මායා ගුරුකුලයත් සමග එකතු වෙන ඔබ සියලුම දෙනාට ආයුබෝවන්. හොඳයි අපි කෙලිම මාතෘකාවට යමු. වසර 12කට පස්සේ කියන්නේ මේ 2025 මැයි 14 වෙනිදා සිද්ධ වුණ ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය මේෂ ලග්නයෙන් උපන් ඔබට කොහොමද ඉදිරි වසරක කාලය තුලදී බලපාන්නේ කියන කාරණාව තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් විසින් අපි සාරාංශගත කරපු කරුණු තමයි මේ විදිහට ඔබට බොහොම නිවැරදිව ඉදිරිපත් වෙන්නේ. හරි ඔබ හොඳින් මතක් කරලා බලන්න 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාසය වෙනකල් ඒ කියන්නේ මීට වසර 12කට කලින් කාල සීමාවේ වසරක කාල සීමාව ඔබට ගත වුණේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ඔබට ජීවිතේ අලුත් වටයකින් මේ ඉදිරි වසරක කාලය තුලදීත් අත්දකින්න හම්බෙයි ජීවිතේ තව අලුත් අත්දැකීම් එක්ක. ඒක ටිකක් වෙනස් වෙනවා 2025 ඔක්තෝබර් 18 ඉඳලා 2025 දෙසැම්බර් 5 වෙනකල් මාසයක හමාරක පමණ කාල සීමාවේදී මොකද తాවකාලිකව ගුරු ග්‍රහතුමා කටක රාශියට සම්ප්‍රාප්ත වෙනවා මේ මාසයක හමාරට විතරක්. හැබැයි ආයෙත් මිථුන රාශියට තමන්ගේ වක්‍ර ගමනින් පැමිණෙනවා. ඒ නිසා අපි මේ ඔබට කියන අනාවැකි 2025 මැයි 14 ඉඳලා 2026 ජුනි 2 වෙනිදා වෙනකල් වසරක පමණ කාලය තුලදී වළංගුයි. මේෂ ලග්නයෙන් උපන් ඔබට වාසනාව පෙරපින් සහ ඔබ කරපු යහපත් ක්‍රියාවන් වල ප්‍රතිඵල සුබ විදියට ක්‍රියාත්මක වෙන්න පටන් ගන්න කාල සීමාවක ආරම්භය තමයි මේ ගත වෙන්නේ. මේ ගුරු ග්‍රහතුමාගේ මාරුවත් සමග ඔබ තුලින් අලුත් ආරම්භයන් අතරමඟ නැවතිලා තිබ්බ වැඩ කටයුතු වල නව ආරම්භයන් නැත්නම් නව රැකියා වගේ දේවල් අපිට දකින්න පුළුවන්. ඔබ ඔබේ සහජ දක්ෂතා තුලින් හරි ඔබේ සොයසායෙන් හරි නැගී සිටිනවා දකින්නත් පුළුවන්. අනිවාර්යෙන් ඔබ සතු සහජ දක්ෂතාවන් භාවිතා කරන්න පටන් ගන්න. ඒක ඔබට ඉතා ඉහළ වාසියක් මේ ඉදිරි වසරක පමණ කාල සීමාවදී අත් කරලා දෙයි සහ ඒ දාගන්න අඩිතාලම ඔබේ ජීවිත කාලයටම වැදගත් වෙයි. මීට ආසන්න කාල සීමාවේදී සිද්ධ වෙච්ච රාහු කේතු ග්‍රහ මාරුවත් උපකාරී වෙලා ඔබේ ධනය ආර්ථික ශක්තිය ආදායම් මාර්ගවල කැපී පෙනෙන ඉහළ යාමක් දකින්නත් පුළුවන්. ඒ වගේම අපි අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. මොකද මේ ගුරු ග්‍රහ මාරුව වගේම රාහු කේතු ග්‍රහ මාරුව ඔබට බලපාන්නේ කොහොමද? සහ ඔබේ පවුලේ අය ඔබේ සමීපතම නියෝජනය වෙන ඔබ නිතර ගනුදෙනු කරන චරිත නියෝජනය වෙන අනිත් රාශිවලට මේ ග්‍රහ මාරුන් බලපාන්නේ කොහොමද කියලාත් අපි ඉදිරි දිනවලදී දිගින් දිගටම කතා කරනවා. මේ කාලයේදී ඔබට සතුටු විය හැකි රැකියාව අවස්ථා, ඒ වගේම රැකියාවල උසස් වීම, විදේශ ධනෙ නිර්මාණය වීමේ අවස්ථා ඇති වෙනවා. විදේශ ගමන් සඳහා දුර බැහැර ගමන් සඳහා අවස්ථාව සැලසෙනවා. වගේ මේ වගේ විශාල යහපතක් ඔබට අත්දකින්නත් පුළුවන් වෙයි. ඒ වගේම රැකියාව වශයෙන් ගුරු වෘත්තිය, sannivedana, මාධ්‍ය ශාස්ත්‍රයේ, තාක්ෂණික අංශයේ, software engineering, ක්‍රීඩාංශවල කටයුතු කරන මේෂ ලග්න හිමියන්ටත් මේ කාලේ විශේෂයෙන් වාසිදායක අවස්ථා සැලසෙනවා. ඒ වගේම විදේශ අධ්‍යාපනය සඳහා මේ ග්‍රහ මාරුව විශේෂයෙන් යහපත් වෙනවා. ලංකාවේ වුණත් ඔබේ නැවති තිබුණු අධ්‍යාපන කටයුතු වලින් ආරම්භ කිරීම වගේ දේවල් නැත්නම් කරන් යන අධ්‍යාපන කටයුතු වල ඉතා ඉහළ මට්ටමේ ජයග්‍රහණත් මේ කාලයේදී ඔබට අත්දකින්න අත්විඳින්න පුළුවන්. තාක්ෂණික අංශ, IT, අලුත් භාෂාවන්, ශාස්ත්‍රීය කටයුතු නැත්නම් ගුප්ත ශාස්ත්‍රීය දේවල් වගේ කාරණා වුණත් ඉගෙන ගන්න ඔබට උනන්දුවක් ඇති වෙනවා. ඒ සඳහා අවස්ථාත් නිර්මාණය වෙයි. ඔබේ රැකියා ස්ථානයේ සිටින ඉහළ නිලධාරීන්ගෙන් නැත්නම් ඔබ අධ්‍යාපනය කරන කෙනෙක් නම් ඔබේ ගුරුවරුන්ගෙන් නැත්නම් සාමාන්‍ය ජීවිතයේදී ඔබට වඩා වයස්ගත වැඩිමහල් පුද්ගලයන්ගෙන් විශේෂ සහයෝගයක් ඔබට මේ ඉදිරි වසරක පමණ කාලයේදී ලැබෙනවා. ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කරොත් ඔබට වැඩිහිටියන්ගේ ආශිර්වාදයත් සමගම ඔබේ ආදර සම්බන්ධතා සහ නැත්නම් විවාහ කටයුතු ඉෂ්ට සිද්ධ කරගන්න හැකියාව ලැබෙනවා. ඒ වගේම අපි ගත්ත ලබන මාසෙදී සිකුරු ග්‍රහතුමත් ඔබේ ලග්න භාවයට පැමිණෙනවා. ඔබ ඒ ජුනි මාසයේ ගත්තත් වෙනදාට වැඩිය බොහොම ලස්සනට ආකර්ශනීය වෙන්න ඔබ තුලින්ම උත්සාහ ගන්නවා. වගේම සමාජයටත් ඔබ ආකර්ෂණීය විදියට දැනෙන්න පටන් ගන්නවා. ඒ වගේම ඔබ ඔබේ කටයුතු වලදී දූරදර්ශීව හිතන්න ඕනා කියලා හිතනවා සහ ඔබ ඇඟ ඇතුළේ මේ සඳහා උත්සාහ කරනවා. හැබැයි කොහොම වුණත් එකවරම කලබල තීරණ ෂණික තීරණ ගන්නවා දකින්නත් පුළුවන්. එක තැනක රැඳී සිටීමේ හැකියාව සාපේක්ෂව ටිකක් අඩුයි. ඒ තත්ත්වය ගැන ඔබ සැලකිලිමත් වෙන්න ඕන. හැබැයි මේ මොන තත්ත්වයන් ආවත් ඔබ මොන බාධකයක් ආවත් ඒ අවස්ථාවන් මැඩගෙන ඔබේ අරමුණ කරා කොහොම හරි යන්න ඕන කියන අපි කියන්නේ gut feeling එක කියලා. ඒ අරමුණ වෙනුවෙන් යන්න ඔබ උත්සාහයෙන් කටයුතු කරනවා. හැබැයි ඔබ අන් අය සමග කතා කිරීමේදී විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඔබ තුලින්ම කියවෙන වචන වලින් සහ ඔබ හිතන්නේ නැතුව කරන කටයුතු නිසා අන් අය ඔබ වරදවා වටහා ගන්නත් අවස්ථාවන් නිර්මාණය වෙන්න පුළුවන්. ඔබේ සීමාවන් අවබෝධ කරගෙන කටයුතු කරන්න. ඔබ බුද්ධිමත් වුණොත් ඔබට බොහොම පහසුවෙන් මේ තත්ත්වයන් වළක්වා ගන්න පුළුවන්. ඒ වගේම සමහර වෙලාවට ඔබට හිතෙනවා අනිත් අයගෙන් වෙන වෙලා තනියම තමන්ගේ කටයුතු වලට අවධානය යොමු කරන්න ඕන කියලා. ඒක හොඳයි. හැබැයි පෞල් ජීවිතයක් ඔබ ගත කරද්දී ඔබේ සමබරභාවය ඔබ විශේෂයෙන් පවත්වා ගන්න කටයුතු කරන්න. ඒ වගේම ඔබ වෙන කාලයන්ට වඩා ඔබේ ආධ්‍යාත්මික කටයුතු වලට නැඹුරුවක්, පින්දහම් කටයුතු වලට සම්බන්ධ වීම දකින්න පුළුවන් සහ ඒවට අවස්ථාත් විශේෂයෙන් සැලසෙනවා. ඒ වගේම ඔබ ආධ්‍යාත්මික කටයුතු වලට නැඹුරු වීම. මොකද මේ වෙලාවේදී ගුරු ග්‍රහතුමා තුන්වැන්නට ඇවිත් ඔබේ වාග්යස්ථානය, පුණ්‍යස්ථානය දකිනවා. ඔබ ආධ්‍යාත්මික කටයුතු වලට නැඹුරු වෙන තරමට ඔබේ ලෞකික ජීවිතයේ ඔබේ ආදරය, ධනය, මිල මුදල්, රැකියා අවස්ථා, ඔබේ ප්‍රාර්ථනා ඉෂ්ට සිද්ධ වීමේ හැම දෙයක්ම සාර්ථක වෙන්න විශේෂ ආශිර්වාදයක් ඔබට මේ වෙලාවේ ලැබෙනවා. ඔබ ආධ්‍යාත්මික කටයුතු නැඹුරු වෙද්දී කියන වෙන කාලයකට සාපේක්ෂව ඒක වැඩිපුර ලැබෙනවා. ඒ තල්ලුව විශේෂයෙන් ලැබෙනවා. ඒ හින්දා ඔබ අනිවාර්යෙන්ම ආධ්‍යාත්මික කටයුතු වලට ඔබේ තියෙන නැඹුරුව
ඉතාම හොඳින් පවත්වාගෙන යන්න ඔබ ඔබේ රැකියාවෙන් වැටුපක් ගත්තත් හැම මාසෙම ගන්න වැටුපෙන් සුළු මුදලක් හරි යහපත් ක්‍රියාවන් වලට ආධ්‍යාත්මික කටයුතු වලට යොමු කරවන්න. මොකද මේ වෙලාවේ ඔබ ඒ සඳහා යොමු කරන රුපියල් 1000 ඔබට රුපියල් ලක්ෂයක් වෙලා නැවත අපිට ලැබෙන්න පුළුවන්. සෞඛ්‍ය සම්බන්ධයෙන් ගත්තොත් බෙල්ල අමාරු, රයිස් වල අමාරු, අත් දෙක සහ කන්වල සම්බන්ධ රෝග සම්බන්ධයෙන් ඔබ සැලකිලිමත් වන්න. සිත සංසුන්ව තියාගන්න, භාවනාව වගේ ආධ්‍යාත්මික කටයුතුත් එක්ක නිරන්තරයෙන් ජීවත් වෙන්න. අසරණ මිනිස්සුන්ට උදව් කරන්න, උදව් අවශ්‍ය තැන්වලට උදව් කරන්න, ලස්සන හිතක් හැමතිස්සෙම පවත්වාගෙන යන්න. ඔබට සියලු යහපත සැලසේවා. ජය වේ. මායා ගුරුකුලයේ සමග අදත් එකතු වෙන හිතවත් ඔබ සියලුම දෙනාට ආයුබෝවන්. හොඳයි අපි කෙලින්ම මාතෘකාවට යමු. වසර 12කට පස්සේ සිද්ධ වුණ ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය වෘෂභ ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාල සීමාව තුල කියන්නේ 2025 මැයි මාසේ 14 වෙනිදා ඉඳලා 2026 ජූනි මාසේ 2 වෙනිදා වෙනකල් කාල සීමාව තුල ඔබට බලපාන්නේ කොහොමද කියන කාරණාව තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ ඉදිරිපත් කරන්නෙත්. හොඳයි ඔබ වෘෂභ ලග්නයෙන් උපන් ඔබ හොඳින් මතක් කරලා බලන්න මීට වසර 12කට කලින් ඒ කියන්නේ 2013 ජූනි මාසේ ඉඳලා 2014 ජූනි මාස වෙනකල් ඒ වසරක කාල සීමාව ඔබට ගත වුණේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ජීවිතේ ආයවටයකින් ඔබට මේ ඉදිරි වසරක කාලය තුලත් අත්දකින්න හම්බෙයි අලුත් අත්දැකීමුත් සමගම. ඉතින් ගුරු ග්‍රහතුමා ඔබගේ ලැබීම් ගැන කියවෙන අයස්ථානයේ කියන්නේ 11 වෙනි සහ 8 වෙනි භාවයේ නියෝජනය කරමින් තමයි ඔබේ දෙවැන්නට ඒ කියන්නේ ධනස්ථානයට මිථුන රාශියට සම්ප්‍රාප්ත වුණේ. මිථුන රාශිය තුල ගුරු ග්‍රහතුමා පිළිවෙලින් මුවසිරස අද පුනාවාස කියන නැකත් තුල ගමන් කරනවා. ඔබට ධනය ලැබීම සම්බන්ධයෙන් ඉතාමත් හොඳ කාල සීමාවක් තමයි මේ ආරම්භ වුණේ. මොකද මේ ඔබේ ආර්ථික ශක්තිය ඉහළ යමින් ස්ථාවර වෙන සහ ඔබට නව වටිනාකම් එකතු වෙන හදිසි ධනලාභ ලැබෙන ඒ වගේම වෙනදට සාපේක්ෂව ඔබට බොහොම ප්‍රසන්න පෙනුමක් ලැබෙන ජීවිතයට අලුත් කලෙලියක් වැටෙන කාලයක් තමයි මේ ගුරු ග්‍රහ මාරුවත් සමග ආරම්භ වුණේ. ඒකට ඔබේ 11 වෙනි ප්‍රබලව ඉන්න ශනි ග්‍රහමාරුව රාහුකේතු මාරුව ඒ ආසන්න කාලේ සිදුවුණු ඒ ග්‍රහමාරුත් විශේෂයෙන් හේතු වෙනවා. ඒ සෙනසුරු මාරුව රාහුකේතු ග්‍රහමාරුව සහ අනිත් විශේෂ ග්‍රහමාරුන් සහ ඒ ආසන්න තත්ත්වයන් ගැන අපි ඉදිරි වීඩියෝ මාලාවකින් සවිස්තරාත්මකව කතා කරනවා. ඒ නිසා අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අනිවාර්යයෙන්ම වැදගත් වෙයි. මේ කාලේදී ඔබේ ජීවිතේ පරිවර්තනීය වෙනසක් සිද්ධ වෙනවා. ඔබේ රැකියාවල උසස් වීම, නැත්නම් නව රැකියාව ලැබීම, නැතන් ඔබේ වෘත්තිමය ජීවිතයේ තීරණාත්මක සාධනීය වෙනස්කම් මේ කාලෙදී සිද්ධ වෙනවා. ඔබට අත්දකින්න පුළුවන්. ඒ තුලින් ඔබට ධනය, ගෞරවය වගේම සාර්ථකත්වයක් හිමි වෙනවා. විශේෂයෙන්ම ඔබේ රැකියාව තුළ ඔබට අන් අයට නායකත්වය ලබා දෙන්නත්, ඔවුන්ගේ සහයෝගය වෙනදට සාපේක්ෂව ඉතාම හොඳින් ලබා ගන්නත් ඔබට හැකි වෙනවා. පොදුවේ ගත්තහම ඔබ අන් අයට උපදෙස් දෙන, ඔබේ වචන බොහොම කල්පනාකාරීව භාවිතා කරන ප්‍රායෝගික සහ පරිණත තීරණ ගන්න ස්වභාවයක් මේ කාලෙදී අපිට දකින්න පුළුවන් හැඟීම් වලින් තීරණ ගන්නවට වඩා. ඒ කියන්නේ ඔබට මේ කාලේ ඔබට තියෙන ප්‍රශ්නයක් වුණත් ඔබ බොහොම පරිණතව විසඳ ගන්න කාලයක් වගේම කිසිම ඍණාත්මක භාවයක් නැතුව ඕනෑම අභියෝගයක් ජය ගන්න ශක්තියක් ඔබ තුලින්ම ඔබ සකස් කර ගන්නවා. ඒ වගේ මේ කාලේදී ඔබ හැමෝමත් එක්ක සුහදශීලීව අපි කියන්නේ හැමෝම බැලන්ස් කරගෙන කටයුතු කරනවා කියලා. ඒ ආකාරයෙන් කටයුතු කරනවා දකින්න පුළුවන්. විශේෂයෙන්ම ඔබ වෘත්තිමය ජීවිතේ මොනම හේතුවක් නිසාවත් අනවශ්‍ය ප්‍රශ්න නිර්මාණය කරගන්න එපා. ඒ වගේම ඔබ ව්‍යාපාර කරනවා නම් මේක ඉතාම හොඳ කාලයක් ඔබට ව්‍යාපාර කටයුතු සාර්ථක කරගන්න වගේම නව ආයෝජනයන් සිද්ධ කරන්න. ඒ වගේම ඔබේ පවුලේ සමීපතමෙක් සමග, ඒ කියන්නේ ඔබේ සැමියා, බිරිඳ, දරුවෝ හෝ පවුලේ සමීපතමෙක් සමග හවුල් ආයෝජනයන් කරන්න සහ ඒ ආයෝජනයන්ගෙන් ව්‍යාපාරයන්ගෙන් ලාභ නිර්මාණය කරගන්නටත් ඔබට මේක ඉතාම හොඳ කාලයක්. ධනය වගේම ඔබට සමාජ ඉදිරියේ ඔබේ හැකියාවන් එලි දක්වන්නත්, ඒ වගේම වැඩි සාර්ථකත්වයක් අත් කරගන්නත් මේ කාලෙදී හැකි වෙනවා. මේ කාලෙදී විදේශයන් සම්බන්ධ රැකියාව සහ ව්‍යාපාර, අන්තර්ජාලය, තොරතුරු තාක්ෂණය, කියන්නේ IT ෆීල්ඩ් එක සම්බන්ධ ආදායම් විපයීම්, ඒ වගේම ඔබේ නායකත්වය සහ උපදේශන හැකියාවන් භාවිතා කරලා කරන්න පුළුවන් ආදායම් විපයීම් තුලින් ඔබට ඉතාම සාර්ථකත්වයක් අත් කරගන්නත් පුළුවන්. ඒ වගේම මේ කාලේදී ඔබ වෙන කාලයන්ට සාපේක්ෂව ඔබේ පවුලේ අය සමග බොහොම සහයෝගයෙන් හිතවත්ව කටයුතු කරනවා දකින්න පුළුවන්. ඔවුන්ට බොහොම උදව් උපකාර කරනවා, ඔවුන් වෙනුවෙන් වියදම් කරනවා දකින්නත් පුළුවන්. ඒ වගේම ඔබේ පවුලේ කෙනෙක් සම්බන්ධ කවර හෝ උත්සවයක්, ඒ කියන්නේ විවාහ උත්සවයක් වගේ උත්සවයක් මේ කාලේදී යෙදේවි. ඒ වගේම ඔබේ පවුලට දරුවෙක් හෝ අලුත් සමාජිකයෙක් එකතු වීමේ අවස්ථාවකුත් නිර්මාණය වෙලා තියෙන්නේ. ඔබේ අහලුවන්ගෙන් උනත් ඔබට විශේෂ සහයෝගයන් ලැබෙන කාලයක් තමයි මේ ගත වෙන්නේ. ඒ වගේම මේ කාලෙදී ඔබට ලස්සන නිවසක් ඉදි කරන්න හෝ එවැනි නිවසක පදිංචි වෙන්න අවශ්‍ය නම් ඔබට හැකියාව මේ කාලෙදී නිර්මාණය වෙනවා. ඔබේ සබඳතා තුළදී ඔබේ හැඟීම් සම්බන්ධව හැඟීම් පාලනය කරගෙන බුද්ධිමත්ව කටයුතු කරන්න ඕන.
ඒ වගේම ඔබ අධ්‍යාපනය ලබන කෙනෙක් නම් වෙන කාලයන්ට සාපේක්ෂව ඔබේ අධ්‍යාපන කටයුතු ඔබ බොහොම සාර්ථකව සහ විධිමත්ව සම්පූර්ණ කරගන්නවා වගේම බොහෝ තරගයන්ගෙන් ඉහළ ජයග්‍රහණයන් ලබා ගන්නත් ඔබට හැකි වෙනවා. ඒ වගේම අලුත් විෂයන් ඉගෙන ගන්න නැඹුරු වීම වගේම ඒවයින් ඔබට වටිනාකම් නිර්මාණය කර ගැනීමත් මේ කාලේදී සිද්ධ වෙනවා. ඒ වගේම ඔබ මේ කාලේදී ගුප්ත ශාස්ත්‍රයන්ට ආධ්‍යාත්මික ශාස්ත්‍රයන්ට සාපේක්ෂව වැඩි නැඹුරුවක් දක්වනවා වගේම ඒවයින් ඔබට වටිනාකම් සාර්ථකත්වයන් අත් කරගන්නත් හැකියාව ලැබෙනවා. මේ වගේ අලුත් වටිනාකම් නිර්මාණය කරගන්නවා වගේ ඔබ සතු වටිනාකම් ඒ කියන්නේ ඔබේ සතියන සහජ දක්ෂතාවයන් වගේ වටිනාකම් වලට ඔබ වටිනාකමක් දෙන්න මේ කාලේදී ක්‍රියා කරන්න ඔබට ඒක ජීවිතේ ඉදිරි කාලයේදී අතිශයින්ම වැදගත් වේවි. ඔබේ සෞඛ්‍ය සම්බන්ධයෙන් කතා කිරීමේදී ඔබේ මෙතෙක් කාලයක් පැවති රෝගාබාධ සුව වීමේ මාර්ගයන් නිර්මාණය කරගන්න ඔබට මේ කාලේදී පුළුවන් වෙයි. නමුත් දත් සහ මුඛය සම්බන්ධ රෝග, උගුර සහ තයිරොයිඩ් ග්‍රන්ථිය සම්බන්ධ රෝග ගැන ඔබ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන. ඒ වගේ මේ කාලේදී ඔබ තරමක් මහත් වෙන්න පුළුවන්. ඒ නිසා ආහාර පාලනයේදී සැලකිලිමත් වෙන්න. පොදුවේ සැලකීමේදී ධනලාභයන්, රැකියාලාභයන් සහ ජීවිතයේ පරිවර්තනීය වෙනස්කම් සහ ස්ථාවරත්වයන් ඇති වෙන කාලයක් තමයි ඔබට මේ ගත වෙන්න නියමිත. එහි වාසිය වැඩි කර ගැනීමට ඒ කියන්නේ විශේෂයෙන්ම මේ වෙලාවේ ඔබේ ගුරු රාහු සෙනසුරු ප්‍රබල ග්‍රහයන් තිදෙනෙක්ම ඉතාම බලවත්ව ගත වෙන කාලයේදී විශේෂයෙන්ම ඔබ ධනෙ ඉපීමේදී සහ ඔබ සාර්ථකත්වය වෙනුවෙන් කරන කවර කටයුත්තක් පිටපස වුණත් යහපත් අරමුණක් තියාගන්න. අනිවාර්යයෙන්ම ධාර්මික මාර්ගයෙන් පමණක් ආදායම් නිර්මාණය කරගන්න, පරිණතභාවය, ඉවසීම, අර්ථවත් වචන භාවිතය ප්‍රගුණ කරන්න, උදව් අවශ්‍යයට උදව් කරන්න, අනිවාර්යයෙන්ම ආධ්‍යාත්මික කටයුතු වලට නැඹුරු වෙන්න, තේරුමක් ඇති ජීවිතයක්, ලස්සන හිතක් පවත්වා ගන්න. ඔබ සියලුම දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. මායා ගුරුකුලයත් සමග එකතු වෙන හිතවත් ඔබ සියලුම දෙනාට අදත් ආයුබෝවන්. හොඳයි, අපි කෙලින්ම මාතෘකාවට යමු. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මොහ සිරස අද පුනාවාස යන නැකත් තුල ගුරු ග්‍රහතුමාගේ ගමන මිථුන ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාලය තුලදී, ඒ කියන්නේ 2025 මැයි 14 සිට 2026 ජුනි 2 වෙනිදා දක්වා බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ විදිහට ඉදිරිපත් කරන්නේ. හොඳයි, මිථුන ලග්නයෙන් උපන් ඔබ මතක් කරලා බලන්න මීට වසර 12කට පෙර, ඒ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාසය වෙනකල් කාල සීමාව ඔබට ගත වුණ ආකාරය කොහොමද කියලා. මේ සමහර අත්දැකීම් ජීවිතයේ ආයමත් වටයකින් ඔබට අත්දකින්න ලැබෙවි, තව අලුත් අත්දැකීම් සමගම. ගුරු ග්‍රහතුමා ඔබගේ 7 වෙනිාධිපති සහ 10 වෙනිාධිපති ලෙස ඔබගේ පළවෙනි භාවයට, ඒ කියන්නේ ලග්න භාවයට තමයි සම්ප්‍රාප්ත උනේ, කියන්නේ නැගෙනහිර දිශාවට. ගුරුට ලග්න භාවය ඊටම බලවත් ස්ථානයක් විදිහට තමයි සැලකෙන්නේ. ඒ වගේම අනෙක් ග්‍රහ දෝෂ, අනිත් අරිට දෝෂ භංග කරන ස්ථානයක් විදිහට තමයි සැලකෙන්නේ. ඒ නිසා ඔබ මේ කාලේදී බොහොම දූරදර්ශීව සිතන්න පුරුදු වෙන, ස්ථානෝචිත ප්‍රඥාවෙන් කටයුතු කරන්න නැඹුරු වෙන කාල සීමාවක් විදිහට මේ කාල සීමාව හඳුන්වන්න පුළුවන්. ඒ වගේම කාලයක් තිස්සේ විසඳා ගැනීමට අපහසු වූ ප්‍රශ්නයක් වුණත් බොහොම සංසුන්ව බුද්ධිමත්ව විසඳ ගන්න ඔබ නැඹුරු වෙනවා මේ කාලේදී. මේ කාලේදී ඔබ දන්නවා අනෙක් පුද්ගලයන් සමග සහ කාරණා සම්බන්ධව හරියටම ගණදුව කරන්න ඕන කොහොමද කියලා. නමුත් මේ ආසන්න කාලයේදී සිද්ධ වුණ රාහු, කේතු, සෙනසුරු ග්‍රහ මරු සමග මේ සමහර කාරණා සම්බන්ධයෙන් තරමක් විපරීත තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඉදිරියේදී අනෙක් ග්‍රහ මාරුන් සම්බන්ධව සවිස්තරාත්මකව තොරතුරු දැනගන්න අපිව අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඒක ඔබට ඉදිරියේදී බොහොම ප්‍රයෝජනවත් වේවි. ගුරු මිථුන ලග්නයට බාධක ග්‍රහය වුණත් ලග්න භාවයට සුබ පළත් කරලා දෙනවා. මේ කාලේදී කවර ආකාරයේ කටයුත්තකදී වුණත්, කවර ආකාරයේ තත්ත්වයකදී වුණත් ඔබ බොහොම අධිෂ්ඨානශීලීව තමන්ගේ අරමුණ වෙනුවෙන් නොසැලී කටයුතු කරනවා දකින්න පුළුවන්. ඒ වගේම ඔබ පින්කම්, ආධ්‍යාත්මික කටයුතු වලට තරමක් වැඩිපුර නැඹුරු වෙනවා දකින්න පුළුවන්. ඒ දේවල් හින්දාම ඔබට ජීවිතේදී බාධාවක් ආවත් උදව් අවශ්‍ය අවස්ථාවේදී කාගෙන් හරි උදව්වක් ලැබෙනවා ඔබට අත්දකින්න පුළුවන් වෙයි. ඒ වගේම විශේෂයෙන්ම මේ කාලේදී ඔබට ගෞරවනීය පුද්ගලයන්, වැඩිහිටියන් වැඩිපුර ආශ්‍රය කරන්නත්, ඔවුන්ගේ සහයෝගය ලබා ගන්නත් හැකි වෙනවා. ඒ විතරක් නෙමෙයි, ඔබට ඔබගේ බිරිඳගේ නැත්නම් සැමියාගේ සහ දරුවන්ගේ විශේෂ සහායක් මේ කාලේදී හිමි වෙනවා දකින්න පුළුවන්. ඒ වගේම ඔබ අවිවාහකයි නම් ඔබට මේ කාලේදී සුදුසු ආදර සම්බන්ධතා සහ මංගල යෝජනා මුණ ගැසේවි. ඒ වගේම විවාහ අපේක්ෂා කරන අයට මේ කාලේදී විවාහ වෙන්නත් අවස්ථාව සැලසේවි. ගුරු ග්‍රහතුමා ලග්න භාවයේ ඉඳලා ඔබේ 7 වෙනි භාවයේ දැකීම සහ තවත් ග්‍රහ පිහිටීම් නිසා. ඒ වගේම ඔබගේ ආදරවන්තය හෝ ආදරවන්තියගෙන්, බිරිඳ හෝ සැමියාගෙන් ඔබට සාධනීය බලපෑමක් මේ කාලේදී විශේෂයෙන් අත්දකින්නත් විඳින්න ලැබෙනවා. ඔබව තවදුරටත් දියුණු කරන්න, නිවැරදි කරන්න උන් සැලකිය යුතු කාර්යභාරයක් මේ කාලේදී ඉෂ්ට කරනවා. ඒ හින්දාම මේ කාලේදී ඔබ සාර්ථක වෙද්දී, තමන්ගේ අරමුණු වලට ફોකස් වෙද්දී, තමන්ගේ සමීපතමයන් මගහැරෙන්න නොදී සමබරතාවයෙන් යුතුව කටයුතු කිරීම ඉතාම වැදගත්. ඔබගේ රැකියාව සහ ආදායම් මාර්ග සම්බන්ධව කතා කළොත් ඔබ ඔබගේ රැකියාව වෙනස් කිරීමට නැඹුරු වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. රැකියාව පිළිබඳව ඍණාත්මක සිතෙන, සමහර වෙලාවට රැකියාව එපා වෙලා යන කාලයක් විදිහට ඔබට මේ කාලේ දැනෙවි.
ඒ හින්දාම හදිසි රැකියාව වෙනස් වීම කරන්නට හිතෙන, ඒ වගේම ඔබේ ස්ථාවර ආදායම් මාර්ගයන්ගේ, ඒ වගේම ව්‍යාපාරයන්ගේ සහ පොදුවේ සමස්ත ජීවිතේම බරපතල වෙනස්කම් කිරීමට ඔබ නැඹුරු වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ කාරණාවදී නම් ඔබ ඉතාම හොඳින් සිතා බලා ආයෙමත් වතාවක් සිතා බලා තීරණ ගැනීමට කටයුතු කරන්න ඕන. නැත්නම් ඔබ අසීරුතාවයන්ට සහ රැවටීම් වලට ලක් වෙන්නත් පුළුවන්. ඒ වගේම මේ ගත වෙන්නේ රැකියා ස්ථානය තුල සහ ඔබේ ආයතන ප්‍රධානීන් සමග අනවශ්‍ය ප්‍රශ්න හදාගන්නේ නැතුව හැමදෙනාම සමග සුහදශීලීව ඔබ කටයුතු කළ යුතු කාලයක්. ඒ වගේම මේ කාලයේ විදේශ රැකියාව සම්බන්ධයෙන්ත් ඔබට ඉතාම යහපත් වේවි. ඒ වගේම ඔබගේ ඥාතීන් සහ සහෝදරයන් සමග ගැටුම් ඇති කර ගැනීමෙන් සහ ඔවුන් නිසා ප්‍රශ්න වලට පැටලිය හැකි තත්ත්වයන්ගෙන් ඔබ මේ කාලයේදී ප්‍රවේශම් වීමට වග බලා ගන්න ඕන. ඔබගේ අධ්‍යාපන කටයුතු වලට නම් මේ ඉතාම සුබ කාලයක්. තරඟ විභාග ජයග්‍රහණ, උසස් අධ්‍යාපනයේ, විදේශ අධ්‍යාපනය යන කාරණා වලින් ඔබට විශේෂයෙන් සුබ පළත් කරගන්න පුළුවන්. ඒ වගේ මේ කාලේදී ඔබ දන්නවා ඔබ ඉගෙන ගන්න ඕන මොනවද සහ ඉගෙන ගන්න ඕන කොහොමද කියලා. ඒ වගේම ඔබ නව තාක්ෂණික විෂයන් අධ්‍යයනය තුළින් සහ ඒ ලබා ගන්න දැනුම ඔබගේ අනිත් අධ්‍යාපන කටයුතු වලට සහ වෘත්තිමය සාර්ථකත්වයන් සඳහා විශේෂයෙන් යොදා ගැනීම ඔබට ඉතාම යහපත් ආකාරයෙන් සාර්ථකත්වයේ දොරගුළු විවර කරනවා දකින්න පුළුවන් වෙයි ඔබට. ඒ නිසා ඒ සම්බන්ධයෙන් විශේෂ අවධානයක් යොමු කරන්න. ඒ වගේම ඔබ මේ කාලේදී අන් අයට උපදෙස් දෙනවා වගේම ඔබට ගුරුවරයෙක් වශයෙන් ක්‍රියා කරන්නත් අවස්ථාවන් නිර්මාණය වේවි. ඔබගේ සෞඛ්‍ය සම්බන්ධයෙන් කතා කරොත් ඔබගේ ශරීරයේ වර්ධනය වෙන සාපේක්ෂව ඔබ තරමක් මහත් වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබට පැවති රෝගාබාධ වලින් වගේම ඔබේ දරුවන් සම්බන්ධ රෝගාබාධ, දරුපස් සම්බන්ධ රෝගාබාධ සහ සංකූලතා වලින් ඔබ නිරෝගීතාවයට ලක් වෙන කාලයක්, ඒවට විසඳුම් ලබා ගන්න කාලයක්. ඒ වගේම අධික රුධිර පීඩනය තිබෙන අය, තරබාරු අය සහ පෙනහළු ආශ්‍රිත රෝගාබාධ වලින් පෙළෙන අය ඒ සම්බන්ධයෙන් තරමක් ප්‍රවේශම් වෙන්න ඕන සහ ඒ හා සම්බන්ධ රෝගී තත්ත්වයන්ගෙන් නිරෝගී මිතුන ලග්න හිමියෙක් වුණත් ප්‍රවේශම් වීම ඉතාම වැදගත්. ඒ වගේම විදුලිය සම්බන්ධව කටයුතු කරන අය විදුලි අනතුරු වලින් ප්‍රවේශම් වෙන්න. ඒ වගේම මේ කාලේ තමන්ගේ නිවස බොහොම පිරිසිදුව පිළිවෙලට තබා ගැනීම ඔබ වෙත සුබ ශක්තියින් ආකර්ෂණය කර ගැනීමට ඉතාම වැදගත් වෙනවා. විශේෂයෙන්ම මේ සමස්ත ගුරු ග්‍රහමාරුව සහ මේ ආසන්න කාලයේදී සිදුවන රාහු කේතු සෙනසුරු ග්‍රහමාරුවන් මිථුන ලග්න හිමියන්ට ධර්ම යුද්ධයක් වැනි තත්ත්වයක් තමයි නිර්මාණය කරන්නේ. ඉතින් ඔබ දක්ෂ වෙන්න ඕන අධර්මයන්ගේ වැරදි දේවල් වල මායාවන්ට හසු වෙන්නේ නැතුව ධර්මයේ තුලින් ඔබ කරන හරි දේවල් තුලින් නිවැරදි පුරුදු තුලින් සාර්ථක වෙන්න. සාමාන්‍ය ලග්න භාවයේ සිටින ගුරු ග්‍රහතුමෝ ඔබගෙන් සාධනීය වෙනසක් අපේක්ෂා කරන ඔබගේ පෞරුෂයේ, චින්තන රටාවේ, ශාරීරිකව, අධ්‍යාපනිකව, රැකියාව, ඔබගේ සමාජ සම්බන්ධතා ආදී සමස්තයේ දියුණුවක් වෙනසක් ඔබ තුලින්ම අපේක්ෂා කරනවා. ඒ අතරතුර වැරදි දේවල් වලින් අධර්මයන්ගෙන් ලැබෙන මායාවන් වලට, බොරු වලවල් වලට හසු වෙන්නේ නැතුව සිටින්න ඔබ දක්ෂ වෙන්න ඕන. විශේෂයෙන්ම මේ කාලේදී ඔබ ගොඩනගාගෙන සිටින ස්ථාවරයන් විනාශ කරගෙන ඒවයින් ඉවත් වෙලා ඉදිරියට යනවට වඩා මේ වෙලාවේ ඔබ ස්ථාරව සිටින තමන් සතු දේවල් වර්ධනය කරගන්න පුළුල් කරන්න ඔබ උත්සාහ කරන්න ඕන. ඒ වගේම හරි දේ හරි විදිහටත්, වැරදි දේ වැරදි විදිහටත් දකින්න ඔබ දක්ෂ වෙන්න. කෙටි මාර්ග වලින් දියුණුව අපේක්ෂා කරන්න එපා, විශේෂයෙන් මේ කාලේදී. ඒ වගේ මේ කාලේදී අතපසුවීම් වැරදීම් සිදු වෙන්න පුළුවන්. ඒවා ඒ වුණත් අඩුපාඩු මැද්දේ වුණත් ඔබ සතුටින් අධිෂ්ඨානශීලීව විශ්වාසයෙන් කටයුතු කරන්න. අන් අයගේ මතයන්ටත් විවෘත වෙන්න. ඔබ ඔළුවට අනවශ්‍ය බරක් ගන්න එපා. අතීතේවත් අනාගතේවත් ජීවත් වෙන්නේ නැතුව සංසුන්න මේ මොහොතේ ජීවත් වෙන්න. ඔබේ ස්ථාවරත්වය රැක ගන්න. ආධ්‍යාත්මික කටයුතු වලට නැඹුරු වෙන්න. සරලවම කිව්වොත් පරිණත වෙන්න. තේරුමක් ඇති මිනිසෙක් වෙන්න. විට මේ ගුරුමාරුව ඔබට අනිවාර්යයෙන්ම ධනය, ඥානය, ගෞරවය, සාර්ථකත්වය විශේෂයෙන්ම ලබා දේවි. ඉතින් අදත් රැඳී සිටි ඔබ සියලුම දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. මායා ගුරුකුලයේ සමග එකතු වෙන හිතවත් ඔබේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ආයුබෝවන්. හොඳයි, අපි කෙලිම මාතෘකාවට යමු. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශි ගමන තුල පිළිවෙලින් මුවසිරස අද පුනාවාස යන නැකත් තුන තුල ගමන කටක ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාල සීමාව තුල, ඒ කියන්නේ 2025 මේ 14 ඉඳලා 2026 ජූනි 2 වෙනිදා දක්වා කාල සීමාව ඔබට බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ ආකාරයෙන් ඉදිරිපත් කරන්නේ. හොඳයි, කටක ලග්නයෙන් උපන් ඔබ මතක් කරලා බලන්න මීට වසර 12කට පෙර, ඒ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාස වෙනකල් කාල සීමාව ඔබට ගත වුණ ආකාරය කොහොමද කියලා. මේ සමහර අත්දැකීම් ජීවිතයේ ආයමත් වටයකින් ඔබට අත්දකින්න ලැබෙවි, තවත් අලුත් අත්දැකීම් සමගම. අටක රාශිය කියන්නේ ගුරු ග්‍රහතුමා උච්ච වෙන රාශිය.
මේ අවස්ථාවේදී ගුරු ග්‍රහතුමා කටක ලග්න හිමියන්ගේ 6 වෙනි අධිපති සහ 9 වෙනි අධිපති ලෙස 12 වෙනි භාවයට පැමිණීමේ තමයි සිද්ධ වෙන්නේ. තුලින් මේ අවස්ථාවේ කටක ලග්න හිමියන්ට විපරීත රාජයෝගයක් ඇති වෙනවා. ගුරු ග්‍රහතුමා 12 වන්නට ඒ කියන්නේ ඊශාන දිශාවට පැමිණීමත් සමග මේ ඉදිරි කාලයේ කටක ලග්න හිමියන්ගේ ප්‍රතිරූපය බොහෝ විට වෙනස් වෙන කාලයක්. ඒක යහපතට වෙනස් වෙන විදිහට පරිවර්තනය කරගන්න ඔබ දක්ෂ වෙන්න. ඒ වගේම ඔබ මේ කාලයේදී තමන්ගේ අත්දැකීම් තුලින් පරිණත වෙන කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. මොකද විශේෂයෙන්ම ඉදිරි වසර 3ක කාලය ඔබට ඊටාම ජීවිතේ ඊටාම තීරණාත්මක සහ යහපත් විදිහට පරිවර්තනීය වෙනසක් වෙන කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ගුරු ග්‍රහතුමා ඊළඟ රාශි 3 මේ කියන්නේ මිථුන කටක සිංහ කියන රාශි 3 කියන්නේ ඔබේ 12 වෙනි පළවෙනි සහ දෙවැන්න තුල ඉදිරි වසර 3ක කාල සීමාව තුල සිදු කරන ගමන ඔබට ඊටාම විශේෂ වේවි යහපත් අයුරින්. ඉතින් කටක ලග්න හිමියන්ට මේ කාලේ සමහර වෙලාවට සියල්ල අතහැරලා දුර ඈතකට යන්න හිතෙනවා හෝ තමන්ගේ පදිංචි ස්ථානය తాවකාලිකව හරි වෙනස් කරන්න හේතු සකස් වෙනවා. ඒ තුලින් නමුත් ඔබට අලුත් චරිත අලුත් පරිසර තත්වයන් සමග ගනුදෙනු කරන්න ලැබෙනවා. ඒ තුලින් ඔබ දක්ෂ වුණොත් ඔබට යහපත් අවස්ථාවන් නිර්මාණය කරගන්නත් පුළුවන්. ඒ වගේම මේ කාලේ ඔබ ඕන වැඩක් බාර අරගෙන කරනවා. සමහර වෙලාවට නිහඬව සිටින්න, ඒ කියන්නේ තමන්ගේ පදිංචි ස්ථානය වෙනස් වුණත් තමන්ගේ නිවස තුල වුණත් නිහඬව සිටින්න ප්‍රිය කරන කාලයක්. ඒ අතරම අලුත් චරිත, ඒ කියන්නේ තමන්ගේ කම්ෆර්ට් සෝන් එක, ඒ කියන්නේ තමන්ට හුරු පුරුදු පරිසර රටාවෙන් අත්මිදලා අලුත් චරිත අලුත් වටපිටාවන් සමග ගනුදෙනු කරන්න ලැබෙන කාලයක්. ඒ වගේම මේ කාලේ ටිකක් වියදම් අධික වුණත් ඔබ උත්සාහ කරනවා අර පිරිමැස්මෙන් කටයුතු කරන්න. සමහර වෙලාවට ඔබට ඉක්මන් කේන්ති යාමේ ස්වභාවයන් සමහර කාලවලදී මේ ඉදිරි වසර කාලය තුලදී සැලසෙනවා. ඒ අවස්ථාවේදී බොහොම සංසුන්ව බුද්ධිමත්ව කටයුතු කරන්න ඔබ දක්ෂ වෙන්න. ඒ වගේම මේ කාලේ ඔබට නිින්දෙදී තරමක් වැඩිපුර හීන පේන කාලයක් සහ විශේෂ හීනත් මේ කාලේදී ඔබට දකින්න ලැබේවි. මේ ආසන්න කාලයේදී සිදුණු රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුත් සමග සහ මේ ගුරු මහරුවත් සමග ඔබට ඔබේ ජීවිතයේ අනපේක්ෂිත ලැබීම්, රැකියාවල උසස් වීම, ව්‍යාපාරවල හදිසි ලැබීම්, දියුණු වීම අත්දකින්න ලැබේවි. විශේෂයෙන්ම අපි රාහු කේතු මාරුව, සෙනසුරු මාරුව සහ අනිත් විශේෂ ග්‍රහ මාරුන් ගැන ඉදිරි වීඩියෝ මාලාවක් කරනවා. ඒ නිසා මතක ඇතුව අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අතිශයින්ම ප්‍රයෝජනවත් වේවි. මේ ගත වෙන්නට නියමිත කාලයේ විදේශගත අයට ඊටාම සුබයි. ඒ වගේම විදේශ රැකියාවලට යාමටත් මේ කාලේ ඊටාම යහපත්. ඒ වගේම ඔබේ හිතවතුන්ගෙන් වෙන් වෙලා නැත්නම් තමන්ගේ සුවදායක පරිසරයෙන් තමන්ට හුරු පුරුදු පරිසරයෙන් වෙන් වෙලා දුර ඈත යන ගමන් තුලිනුත් ඔබට දියුණුව සලසා ගන්න පුළුවන් මේ කාලයේදී තමන්ට හුරු පුරුදු ස්ථානෙම ඉන්නවට වඩා. නමුත් රැකියාව මාරු කිරීමේදී ඔබ විදේශගත කෙනෙක් වුණත් ලංකාවේ රැඳී සිටින කෙනෙක් වුණත් තමන්ගේ රැකියාව මාරු කිරීමේදී ඊටාම සැලකිලිමත් වන්න. ඒ වගේම ඔබ මේ කාලේ සමාජ සේවය කරන කෙනෙක් නම් සහ ඔබ නැත්නම් සමාජ සේවය කරොත් ඒ තුලින් ඔබට ගෞරවය සහ කීර්තිය සහ දියුණුව සහ අවස්ථාවන් ළඟා කරගන්නත් පුළුවන්. මේ කාලයේදී ඔබේ මූල්‍යමය තත්ත්වය ගැන කතා කරොත් ඔබට වියදම් අධික වෙන කාලයක්. ඒ නිසා විශේෂයෙන්ම අර පිරිමැස්මෙන් කටයුතු කරන්න උත්සාහ කරන්න සහ ඔබට හැකි අයුරින් මුදල් ඉතුරු කරන්න ඔබ මේ කාලේදී උත්සාහ කරන්න ඕන. ඒ වගේම ඔබ මේ කාලේදී බොහෝ දුරට ලෝන් එකක්, ඒ කියන්නේ බැංකු ණයක් හෝ වෙනත් ආකාරයක ණයක් ගනීවි. විශේෂයෙන්ම නව දේපලක් මිලදී ගන්න හෝ නව නිවසක් ඉදි කරන්න වගේ කාරණාවකට. ඒ වගේම ඔබ පවුලේ අය වෙනුවෙන් විශාල වියදමක්, ඒ කියන්නේ පවුලේ තියෙන උත්සවයක් වෙනුවෙන් යම් වියදමක්, සැලකිය යුතු වියදමක් කරන්න ඔබ මේ කාලයේදී උත්සාහ ගනීවි. ඒ වගේම ඔබට මේ තාක් දුරට පැවති යම්කිසි රෝගාබාධ තත්ත්වයක් සුව කරගන්නත් ඔබ යම් ආකාරයක මුදල් වියදම් කිරීමක් මේ කාලයේදී සිදු කිරීමට බොහෝ දුරට ඉඩකඩ තියෙනවා. මම කියපු කාරණාවලින් යම්කිසි කාරණාවක් වෙනුවෙන් හෝ කාරණා කීපයක් සම්බන්ධයෙන් ඔබ තුලින් මුදල් වියදම් වීමට නියමිතයි. ඒ නිසා ඔබ ඉදිරි වසරක කාලය තුල Taman මුදල් වියදම් කිරීම ගැන ඉතාම හොඳ සැලසුමක් සහිතව කටයුතු කරන්න සහ ඉදිරියේදී එන්නට නියමිත අනපේක්ෂිත වියදම් ගැනත් ඔබ ඊටාම හොඳින් සූදානම් වෙලා සිටින්න. ඔබට අනපේක්ෂිත ලැබීමුත් ලැබෙයි මේ කාලේදී. වුණාට ඔබ හිතන්නේ නැති වෙලාවල් වල අනපේක්ෂිත වියදම් නිර්මාණය වෙන්නත් පුළුවන්. ඒ නිසා ඒ ගැන පෙර සූදානමින් සිටින්න. ඒ වගේම විදේශගත වීම තුලින් සහ විදේශ ආදායම් තුලින් Tamanට මෙතෙක් පැවති ණය ගෙවා ගන්න ඔබට හැකියාව ලැබේවි. ඒ වගේම ඔබ අනිත් අය කියන දේවල් මත පදනම් වෙලා කරන්නට නියමිත ආයෝජනයන්ගෙන් සහ මුදල් වියදම් කිරීම වලින්
මේ කාලේදී විශේෂයෙන් ප්‍රවේශ සම්බන්ධ එහෙම කරනවා නම් ඒ ගැන ඉතාම හොඳින් සොයා බලා පමණක් කටයුතු කරන්න. ඒ වගේම ඔබ මේ කාලේදී යම්කිසි ආකාරයකට ඉන්ෂුරන්ස් ප්ලෑන් එකක් ඒ කියන්නේ ජීවිත රක්ෂණ හෝ දේපල රක්ෂණ සම්බන්ධ කාරණාවකට නැඹුරු වෙන්නත් ඉඩ තියෙනවා. ඒක ඔබට යහපත් වේවි. මොකද ඔබට හදිසියෙ ඇති වෙන්නට නියමිත යම්කිසි පාඩුවක් හෝ අලාභයක් ඔබට ආවරණය කරගන්න එයින් යහපතක් සැලසේවි. එයින් කොහොමත් අයහපතක් වෙන්නේ නැහැ. ඔබ අධ්‍යාපනය ලබන කෙනෙක් නම් මේ කාලය ඉතාම හිතකරයි ඔබේ අධ්‍යාපන කටයුතු වලට. ඒ වගේම විදේශගත අධ්‍යාපනයට සහ තමන්ගේ නිවසින් දුර බැහැර ප්‍රදේශයන් වල ඉඳලා කරන අධ්‍යාපන කටයුතු වලට ඔබට මේ කාලය යහපත්. ඒ වගේම ඔබ මේ කාලයේදී ආධ්‍යාත්මික ශාස්ත්‍රයන්ට, গুপ্ত ශාස්ත්‍රයන් ප්‍රගුණ කරන්න නැඹුරු වෙනවා සහ ඒ වගේම ඔබට යහපතක් සැලසේවි. ඒ නිසා ඒ ගැන විශේෂ අවධානයක් යොමු කරන්න. ඔබේ සම්බන්ධතා, ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කළොත් මේ කාලේදී ඔබ ගැන ඉතාම සැලකිලිමත් වෙන්න ඕන කාලයක්. විශේෂයෙන්ම ඔබට මේ කාලේදී මම කලින් කිව්වත් වගේ පවුලේ අයගෙන් තමන්ගේ හුරු පුරුදු පරිසරයෙන් දුරස් වීම ඇති වෙන්න පුළුවන්. තමන්ගේ පදිංචි ස්ථානය වෙනස් වීම තුලිනුත් ඒ කාරණාව ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ඔබට මේ කාලේදී තමන්ගේ ආදර සම්බන්ධතා සහ විවාහය පිළිබඳ කලකිරීම ඇති කරන කාලයක්. ඒ වගේම යම් හිතමනාපකම් ඇති වෙන්න පුළුවන් කාලයක්. ඒ වගේම ඔබ මේ කාලේදී තමන්ගේ අතීත මතකයන් තුල, ඒ කියන්නේ තමන්ට මීට කලින් තිබුණ ආදර සම්බන්ධතා හෝ ඒ සාපේක්ෂව ඒ දේවල් ගැන සිතමින් තමන්ගේ වර්තමාන තත්ත්වය සහ අතීතය පිළිබඳව සාපේක්ෂව කම්පයා කරමින්, ඒ කියන්නේ සංසන්දනය කරමින් හිතමින් කාලය ගත කරන්න උත්සාහ කරන කාලයක්. මේ කාලේ తాවකාලිකයි. නිසා ඔබ තමන්ගේ පවතින බැඳීම් යහපත් නම් ඒවා බොහොම ප්‍රවේශමෙන් රැකගෙන කටයුතු කරන්න බුද්ධිමත් වෙන්න. ඒ වගේම තමන්ගේ දරුවන්ව සහ පවුලේ අයව ලෙඩ දුක් වලින් මේ කාලේදී ප්‍රවේශම් කරගන්න, උන්ට අවවාද කරන්න. මොකද ඒ වගේ කාරණා තුලිනුත් ඔබට අනවශ්‍ය අනපේක්ෂිත වියදම් සකස් වෙන්න ඉඩ තියෙනවා සහ අමතර වගකීම් සකස් වෙන්න ඉඩ තියෙනවා. පෙර සූදානම කෝකටත් හොඳයි. අපි සෞඛ්‍ය ගැන කතා කරොත් මේ කාලේදී ඔබ තරමක් විශේෂයෙන් ඒ පිළිබඳ සැලකිලිමත් වෙන්න ඕන. විශේෂයෙන් බෝ නොවන රෝග සම්බන්ධයෙන්, ඒ කියන්නේ ඔබට ඇලර්ජිස්, ඒ කියන්නේ ආසාත්මිකතා තියෙනවා නම් ආහාර පාන වලින්, සුරතල් සතුන්ගෙන් වෙන්න පුළුවන්, පැලෑටි වලින්, කුමීන්ගෙන්, නැත්නම් රසායන ද්‍රව්‍ය වලින්, ඒ වගේ කාරණා වලින් ඔබට ආසාත්මිකතා ඇති වෙන්න පුළුවන් නම් ඔබ ඒ ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. මොකද මේ කාලේදී ඇතිවන කවර හෝ බෝ නොවන රෝග තත්ත්වයක් ඔබට යම් කිසි දීර්ඝකාලීනව අපහසුතාවයන් ගෙන දෙන්න පුළුවන්. ඒ වගේම ඔබ ගින්දර, විදුලිය, එක්ස්රේ වගේ විකිරණශීලී ද්‍රව්‍ය, ගෑස් වගේ දේවල් සමග ගනුදෙනු කරන කෙනෙක් නම් විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඒ වගේම ඔබේ උගුර, කනනාසය, ඔබේ තයිරොයිඩ් ග්‍රන්ථිය සම්බන්ධ රෝග තත්ත්වයන්ගෙන් විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ වගේ මේ කාලේ ඔබේ මුහුණේ කැලල් සහ මුහුණේ ආසාත්මිකතා, සමහරට කුරුලෑ වගේ තත්ත්වයන් උනත් වැඩිපුර ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ කලින්ම ඒ ගැන සූදානම් වෙන්න, ඒ සඳහා සුදුසු ක්‍රියාමාර්ග අනුගමනය කරන්න. ඒ වගේම ඔබ ඊටාම වැදගත් මේ කාලේදී සෞඛ්‍ය ආරක්ෂිත ස්වභාවික ආහාර රටාවක් අනුගමනය කිරීම. ඒ වගේම තව දෙයක්, විශේෂයෙන්ම ඔබ වාහන අනතුරු වලින්, ඔබ වාහනයක් ඩ්‍රයිව් කරන් ගියත්, ඔබ පාරේ ඇවිදන් ගියත්, සමහරට ඔබේ වරදක් නැති වෙන්නත් පුළුවන්, වෙන කෙනෙක්ගේ වරදක් තුලින් හෝ වාහන අනතුරු ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ මේ කාරණේදී ඊටාම සැලකිලිමත් වෙන්න. ඔබ කටකලග්න හිමියෙක් නම් ඔබ සැලකිලිමත් වෙන්න. නැත්නම් ඔබ මේක අහන ඔබේ පවුලේ කෙනෙක් හෝ සමීපත මේ කටකලග්න හිමියෙක් නම් ඔවුන්ට මේ ගැන අවවාද කරලා ඔවුන් මේ කාරණේදී ආරක්ෂා කරගන්න. සරලවම කිව්වොත් ඔබ සැලකිලිමත් නොවුනොත් මේ කාලේදී ශල්‍ය කර්ම වුණත්, තුවාලයක් වුණත් ඇති වෙන්න පුළුවන්. ඒ නිසා මේ කාලේදී පුංචි තුවාලයක්වත් කරගන්නේ නැතුව බොහොම ප්‍රවේශමෙන් කටයුතු කරන්න. කොහොමත් අවදානම් වැඩවලට මේ කාලේදී සම්බන්ධ වෙන්න එපා. ඒ වගේම මේ කාලේදී ඔබ අනවශ්‍ය ලෙස අනිත් අයගේ ප්‍රශ්න වලට මැදිහත් වෙන්න එපා. ඒකට සුදුසු කාලයක් නෙමෙයි මේ. ඒ වගේම ඔබට අනවශ්‍ය ප්‍රශ්න ඇති වෙන්නත් පුළුවන්. ඒ වගේම ඔබේ අත්‍යවශ්‍ය ලියකියවිලි, ඒ කියන්නේ මම කලින් කිව්වත් වගේ ඔබට හදිසි විදේශ සංචාර වගේ දේවල් සූදානම් වෙන්න පුළුවන්. ඒ වගේම ඔබ ඒ වගේ දේවල් වලට අවශ්‍ය ඔබේ පාස්පෝර්ට්ස් වෙන්න පුළුවන්. අදාළ අපි හිතමු ඔබේ උපැන්න සහතිකේ ඉංග්‍රීසි පරිවර්තන වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔබ කලින් ලෑස්ති කරලා තියාගන්න. ඔබට හදිසි හොඳ අවස්ථාවක් ලැබුණොත් ඔබට විදේශගත වෙන්න හෝ ඔබට යම් රැකියා ස්ථාන වලට අයදුම් කරන්න ඒක ඉතාම පහසුවක් වෙයි. ඒ වගේම ඔබ මේ කාලේදී නීතිමය ප්‍රශ්නයන් නැති විය හැකි ආකාරයන්ගෙන් ප්‍රවේශම් වෙන්නේ. කියන ඔබ වාහනය ඩ්‍රයිව් කරනවා නම් ඔබ ඒකට අවශ්‍ය ඔබේ ඩ්‍රයිවිං ලයිසන්, ඉන්ෂුරන්ස් වගේ දේවල් ලෑස්ති කරගෙන යන්න. මොකද ඔබට මේ කාලේදී ඔබ තුලින් වෙන වැරද්දක් හෝ ඔබ සම්බන්ධ වෙන කෙනෙක් කරහා හෝ ඔබට නීතිමය ප්‍රශ්නයන් සතුරු බලපෑම් ඇති වෙන්න පුළුවන් අවදානමක් තියෙනවා. ඒ වගේම මේ කාලේදී ඔබ ඔබේ පෞද්ගලික රහස් අන් අයට හෙළිදරව් කිරීමෙන් වළකින්න. මොකද ඒක ඔබට අපිට අයහපතක් ගෙන දෙන්න, ඔබ අපහසුතාවයට ලක් වෙන්න වටපිටාවක් නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේම මේ කාලේදී ඔබ විශේෂයෙන් ඔබේ යහපත පිණිස කටයුතු කරන වැඩිහිටියන්ගේ උපදෙස් වලට අහුම්කම් දෙන්න. ඒ වගේම මම කලින් කිව්වත් වගේ ඔබ මේ කාලේදී ආධ්‍යාත්මික ගවේෂණයන්ට නැඹුරු වෙයි.
ඒ නිසා භාවනා කටයුතු වගේ දේවල් ප්‍රගුණ කරන්න, ආධ්‍යාත්මික දියුණුව වඩා වර්ධනය කරගන්න. මොකද මේ කාලෙදී ඔබ කරන යහපත් දේවල් ඔබට වෙන කාලයන්ට සාපේක්ෂව ඉක්මන් ප්‍රතිඵල ගෙන දෙනවා. ඒ වගේම ඔබ මේ කාලෙදී යම්කිසි අයහපත් දෙයක් කරොත් ඒකත් වැඩි කාලයක් නොගොසින්ම ඔබට ආපිට අයහපත් ප්‍රතිඵල ගෙන දෙනවා. ඔබ මේ කාරණාව ඔළුවේ තියාගෙන ඔබේ සියලු කටයුතු සිද්ධ කරන්න. ඒ වගේම කොහොමවත් ඔබට අමතර වියදම් සූදානම් වෙන මේ කාලේදී ඔබ කරන වියදම් යහපත් දේවල් වලට, ඒ කියන්නේ උදව් අවශ්‍යයට උදව් කරන්න, ඒ වගේම ඔබට මේ කාලේදී වන්දනාගමන් පින්කම් වගේ දේවල් වලට සම්බන්ධ වෙන අවස්ථාව ලැබෙවි. ඒවටත් ආයෝජනය කරන්න, වියදම් කරන්න. ඒ වගේම ඔබ මොන දේ කළත් ඔබ හොඳ මූල්‍යමය සැලසුමක් තියාගෙන ඒ මූල්‍යමය සැලසුමින් පිටට නොයා ඔබේ කටයුතු සිද්ධ කරන්න. විශේෂයෙන්ම තමන්ගේ අතින් අතීතයේ සිදුණු වැරදි සහ තමන්ගේ මේ වෙලාවේ පවතින වැරදි නිවැරදි කරගන්න මේ අවස්ථාව, මේ ඉදිරි වසරක කාල සීමාව පාවිච්චි කරන්න. ඔබ බුද්ධිමත් වුණොත්, ඔබ දක්ෂ වුණොත්, ඔබ යහපත් වුණොත් මේ ගුරු මාරුව අතිශයින්ම සුබ කරගන්න ඔබට ඊටාම හොඳ අවස්ථාවක් තියෙනවා. අපි හැමදාම කියනවත් වගේ ලස්සන හිතක් තියෙන, තේරුමක් ඇති මිනිසෙක් වෙන්න. රැඳී සිටි ඔබ සියලුම දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. මායා ගුරුකුලයක් සමග එකතු වෙන හිතවත් ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ආයුබෝවන්. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මුවසිරස අද පුනාවාස යන නැකත් තුල ගමන සිංහ ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාලය තුල, කියන්නේ 2025 මැයි මාස 14 වෙනිදා ඉඳලා 2026 ජුනි 2 වෙනිදා වෙනකල් කාල සීමාව ඔබට බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ පාරම්පරික ඥානය සහ සේවා අත්දැකීම් යොදාගෙන සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ ආකාරයෙන් ඉදිරිපත් කරන්නේ. හොඳයි. සිංහ ලග්නයෙන් උපන් ඔබ හොඳට මතක් කරලා බලන්න මීට වසර 12කට කලින්, ඒ කියන්නේ 2013 ජූනි මාසේ ඉඳලා 2014 ජූනි මාසේ වෙනකල් කාලේ ඔබට ගත උනේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ඔබට ජීවිතේ ආයමත් වටයකින් අත්දකින්න ලැබෙවි, අලුත් අත්දැකීමුත් සමගම. ගුරු ඔබේ පස්වැන්නාධිපති සහ අටවැන්නාධිපති ලෙස 11 වන්නට, ඒ කියන්නේ ඊශාන දිශාවට තමයි පැමිණෙන්නේ. ඊශාන වැනි සුබ දිශාවක ගුරු වැනි සුබ ග්‍රහයෙක් බලවත් වීම සිංහ ලග්නයෙන් උපන් ඔබට ඊටාම සුබයි. විශේෂයෙන්ම මේ කාලයේදී කාලයක් තිස්සේ ඔබේ හිතේ තිබුණු සමහර බලාපොරොත්තු ඉෂ්ට සිද්ධ වෙනවා, ඔබට අත්දකින්න පුළුවන් වෙයි. ඒ වගේම ඔබට මේ කාලේදී හොඳ උපායශීලීත්වයක්, ඊවක්, දක්ෂභාවයක් ඇති වෙනවා. නමුත් ඔබ මේ කාලේදී විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න විශේෂ හේතුවක් නැතුව ඔබ තුලින්ම ඔබ විසින්ම ඇති කරගන්න අනවශ්‍ය මානසික පීඩන සම්බන්ධයෙන් ඒක ඔබේ හිතේ සතුට පවත්වා ගන්න විශේෂයෙන්ම වැදගත් වේවි. මේ කාලේදී සෙනසුරු වටේ ගමන් කිරීම සහ රාහු කේතුගේ ග්‍රහ මාරුවත් සමග යම් යම් විපරීත තත්ත්වයන් ඇති වෙන්න පුළුවන් වුණත් මේ ගුරු ඔබේ 11 වෙනිට පැමිණීම ඔබේ යහපත පිණිස හේතු වෙයි. ඔබ ඒ සඳහා දක්ෂ වුණොත් අපි විශේෂයෙන්ම රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුන් සහ අනිත් ග්‍රහ මාරුන් ගැන විශේෂ සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඉදිරියේදී කරනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අතිශයින්ම ප්‍රයෝජනවත් වේවි. මේ කාල සීමාව ඔබේ මහන්සියෙන් ඔබ දියුණු වෙන කාල සීමාවක් විදියට හඳුන්වන්න පුළුවන්. කලින් කිව්වත් වගේ ඔබට මේ කාලේදී හොඳ ව්‍යාපාරික ඥානයක් ඇති වෙනවා. ඉතින් අතරමැදි වෙළඳ ගනුදෙනු කරන අයට මේ කාලේ ඉතා හොඳින් මුදල් උපයන්න පුළුවන්. ඔබට හොඳ ඉවක් ඇති වෙනවා. ඒ ඉව ඉතා හොඳින් භාවිතා කරන්න ඔබේ ව්‍යාපාරික කටයුතු සහ වෘත්තිමය කටයුතු වලට. ඒ වගේම ෂෙයා මාකට් එකේ, කියන්නේ කොටස් වෙළඳපොළ සමග ගනුදෙනු කරන අය, ඉන්වෙස්ටර්ස්ලා, කියන්නේ මුදල් සහ තමන්ගේ සම්පත් ආයෝජනය කරන අයට මේ කාලෙදී ඉතා හොඳින් ලාභ ලබන්න පුළුවන්. ඒ වගේම විදේශගත ව්‍යාපාර අවස්ථාවන්ට සහ ගනුදෙනු වලටත් මේ කාලේ ඉතාම යහපත්. ඔබ විශේෂයෙන් සැලකිලිමත් විය යුතු කාරණාවක් තමයි හවුල් කටයුතු. හවුල් කටයුතු වලදී ඔබ ඉතාම හොඳින් ප්‍රවේශම් වෙන්න ඕන. මේ කාලෙදී රැවටීම් සහ අනවශ්‍ය දෝෂාරෝපණ ඔබට ඇති වෙන්නත් ඉඩක් සකස් වෙන්න පුළුවන්. ඒ වගේම ඔබ සමාජ සේවකයෙක් නම් නැත්නම් දේශපාලකයෙක් නම් මේ කාලෙදී ඔබට කීර්තිය සහ සාර්ථකත්වය උපය ගන්න පුළුවන්. ඒ වගේම මේ කාලෙදී ඔබේ ආදායම් මාර්ග උපයන මූලාශ්‍රය, කියන ඔබේ රැකියාවේ, ව්‍යාපාරයේ හෝ අදාළ මූලාශ්‍රය හදිසි අනපේක්ෂිත වෙනස්කම් වෙන්න පුළුවන්. ඒ තුලින් ඔබට තවත් ආදායම් උපය ගන්න මාර්ග නිර්මාණය වෙනවා මේ කාලෙදී දකින්න පුළුවන්. ඒ වගේම මැණික් සම්බන්ධ ව්‍යාපාර, මැණික් පතල් සම්බන්ධ කටයුතු කරන අයට ඒ වගේම ඉහළ ලාභ ප්‍රයෝජන ලබා ගන්න පුළුවන් මේ කාලෙදී. ඒ වගේම ඔබට ඔබගේ බිරිඳගේ හෝ ස්වාමියාගේ රැකියාව ගැන, ආදායම් මාර්ගයන් ගැන, දියුණුව ගැන ඉතා හොඳ ආරංචියක් අහන්න ලැබේ. ඒ වගේම ඔබට මේ කාලේදී ඔබේ බිරිඳගේ හෝ සැමියාගේ පාර්ශවයේ අය සමග, ඥාතීන් සමග
ව්‍යාපාර කටයුත්තක් හෝ මුදල් ගනුදෙනු ආයෝජන සම්බන්ධ කටයුත්තක් කරන්නත් අවස්ථාව සැලසෙන්න ඉඩක් සකස් වෙනවා. ඒ මොන දේ කොහොම වුණත් මේ කාලෙදි නිසි සොයා බැලීමකින් තොරව ඔබේ මුදල්, කාලය, සම්පත් කිසිම දෙයක් වෙනුවෙන් ආයෝජනය කරන්න එපා. ඔබ එහෙම කරනවා නම් ඉතාම හොඳ සොයා බැලීමකින් සැලසුමකින් පසුව ඒ දේ කරන්න. ඒ වගේම ඔබ අධ්‍යාපනය ලබන කෙනෙක් නම් විශේෂයෙන් පාසල් අධ්‍යාපනය හදාරන අයට මේ කාලේ විශේෂ තරඟ ජයග්‍රහණ ලබා ගන්න පුළුවන්. උසස් අධ්‍යාපනයටත් ඉතාම හොඳයි. ඒ වගේම ඔබ සිංහ ලග්න හිමියෙක් නම් ඔබේ දරුවන්ගේ අධ්‍යාපනයටත් මේ කාලේ ඉතාම හොඳයි කියලා කියන්න ඕන. ඔබට මේ කාලේ තමන්ගේ දරුවෝ නිසා, දරුවන්ගේ ජයග්‍රහණ නිසා ආඩම්බර වෙන්න පුළුවන් කාලයක් නිර්මාණය වෙනවා. අපි ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කළොත් මේ කාල සීමාවේදී ඔබට ඔබේ සමාජ තලයෙන් ඔබේ ජාතිය, ආගම, හුරුපුරුදු වටපිටාවන්ගේ වෙනස් චරිත ආශ්‍රය කරන්න ලැබෙනවා. ඒ තුලින්ම ඔබට විවාහ යෝජනා සකස් වෙන්න පුළුවන්. සමහර විට ඔබේ ජාතියෙන්, ආගමෙන් වෙනස් කෙනෙක් නැත්නම් විදේශිකයෙක් නැත්නම් සැලකිය යුතු වයස් පරතරයක් තියෙන කෙනෙක් සමග ඔබට විවාහ වීමේ අවස්ථා නිර්මාණය වෙන්න පුළුවන් මේ කාලයේදී. ඔබ ඇති කරගන්න ආදර සම්බන්ධතා සම්බන්ධෙනුත් තත්ත්වය ඒ විදිහමයි. ඒ වගේම ඔබ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඔබ මේ කාලයේදී අපි සාමාන්‍ය ව්‍යවහාරයේ භාෂාවෙන් කිව්වොත් අසම්මත සම්බන්ධතා ඇති කරගැනීමේ නැඹුරුවක් තියෙනවා. ඒක ඔබට යහපත පිණිස සකස් වෙන්නේ නැහැ. ඒ නිසා ඔබ ඒ ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඒ වගේම ඔබ මේ කාලෙදි තමන්ගේ ආදරවන්තයට හෝ ආදරවන්තියට, බිරිඳට හෝ සැමියාට නීති දාන්න පෙළඹෙන කාලයක්. ඒ වගේම ඒ අය ගැන අනවශ්‍ය සැක සංකා ඇති කරගන්න පුළුවන් කාලයක්. ඒ වගේම ඔබේ වැඩ කටයුතුත් එක්ක වුණ මගහැරෙන්න පුළුවන් කාලයක්. ඒ නිසා ඔබ ඊටාම සමබරව, බුද්ධිමත්ව සහ විශේෂයෙන් පරිණතව මේ කාල සීමාව ඔබේ බැඳීම් ගැන, ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කටයුතු කරන්න ඕන කාලයක්. ඒ වගේම මේ කාලේදී ඔබට ඇතිවන ආදර සම්බන්ධතා හෝ විවාහය වුණත් හදිසියේ ඇතිවන තත්වයන් කියලාත් කියන්න පුළුවන්. ඒ වගේම ඔබ දරුවෝ බලාපොරොත්තුවෙන් ඉන්න කෙනෙක් නම් ඔබට වඩා යහපත් දරුවෝපත් සිදු වෙන්න වටපිටාවක් මේ කාලෙදී නිර්මාණය වෙනවා. ඔබේ සෞඛ්‍ය ගැන කතා කරොත් ඔබ විශේෂයෙන් මේ කාලේ අනතුරු වලින් ප්‍රවේශම් වෙන්න, ඒ වගේම ඔබ හොඳ නිින්දක් සහ විධිමත් දිනචර්යාවක් ඇති කරගන්න කටයුතු කරන්න ඕන. වෙලාවට නිදා ගන්න සහ වෙලාවට අවදි වෙන්න. ඒ වගේම විශේෂයෙන්ම සෞඛ්‍යමත් ස්වභාවික ආහාර රටාවක් ඇති කර ගැනීමත් මේ කාලෙදී ඔබට විශේෂයෙන් වැදගත් වේවි. විශේෂයෙන්ම උපදේශක් විදිහට ඔබට කියන්න ඕන මේ කාලෙදී ඔබ කිසිම හේතුවක් නිසා, විශේෂ සාධාරණ හේතුවක් නැති අනවශ්‍ය බිය, සැක සංකා කිසිම දෙයක් ගැන නැති කරගන්න එපා. විශ්වාසයෙන් කටයුතු කරන්න. ඒ වගේම විශේෂ පදනමක් නැති අසීමාන්තික බලාපොරොත්තු ඇති කරගන්නේ නැතුව තමන්ගේ සැලසුම් වලට තමන්ගේ අරමුණ දිහා බලාගෙන ක්‍රියාත්මක වෙන්න, ප්‍රායෝගික වෙන්න. ඒ වගේම තමන්ට සමහර වෙලාවට ඇති වෙන්න පුළුවන් පාළුව, තනිකම්, කාංසාව වගේ හැඟීම් තුල හිර වෙන්න යන්න එපා. මම කලින් කිව්වත් වගේ දවසේ පැය 24ට විධිමත් දිනචර්යාවක් ඇති කරගන්න කියලාත් විශේෂයෙන් කියන්නේ ඒකත් එක හේතුවක්. ඒ වගේම ඔබ මේ කාලෙදී අසීමාන්තික විදිහට සැලසුම් කර සිටීම සහ ඔබේ සැලසුම් හදිසියෙම වෙනස් කිරීම කියන කාරණාවේදී විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන. ඒ වගේම ඔබට මේ කාලෙදී හොඳ චරිත, ඔබට උපදේශක් ගන්න පුළුවන් පරිණත චරිත මුණ ගැසෙවි. ගුරු 11 රැඳී සිටීම සහ අනිත් ග්‍රහ පීඨීම් සමග ඒ චරිත වලින් ඔබේ පෞරුෂත්වයට සහ ජීවිතයට යහපත් බලපෑම් ඇති වේවි. ඒ නිසා සමහර වෙලාවට සිංහ ලග්න හිමියන් සතුව ස්වභාවයෙන්ම පවතින ආඩම්බරකාරී බව පැත්තකින් තියලා නිහතමානී වෙලා ඒ ලැබෙන අවස්ථාවෙන් ප්‍රයෝජනයක් ගන්න එක ඔබේ යහපත පිණිස හේතු වෙවි. විශේෂයෙන්ම ඒ වගේම විශේෂයෙන්ම මේ කාලේදී ඔබ අන් අයගේ මතයන්ට, අන් අයගේ බලපෑම් වලට අනවශ්‍ය විදිහට යට වෙන්න එපා. ස්වාධීන වෙන්න. ඔබට සුදුසුයි කියලා හිතෙන පරිණත චරිතයක් මුණ ගැහුණාට පස්සේ ඒගොල්ලන්ගේ උපදෙස් පිළිගත්තට කමක් නැහැ. ඒක ඔබේ යහපතට හේතු වෙයි. ආශ්‍රය කරන චරිතයක් උනත්, ගන්න තීරණයක් තුළ උනත් හරි තෝරා ගැනීම, හරි සිලෙක්ෂන්ස් සිද්ධ කරන්න. ඒක විශේෂයෙන්ම කියන්න ඕන සිංහ ලග්න හිමියන්ට. ඒ වගේම ඔබ මේ කාලෙදී උපයන මුදල් වලින් සුළු කොටසක් හෝ පරිත්‍යාගයන්ට, ආධ්‍යාත්මික කටයුතු වලට යොමු කරවන්න. ඒකෙන් ඔබ බලාපොරොත්තු වෙනවටත් වඩා ඉතා ඉහළ ලාභයන් ඔබට අපිට සකස් වේවි. ඉතින් මම හැමදාමත් මතක් කරනවා වගේ ලස්සන හිතක් තියෙන, තේරුමක් ඇති මිනිසෙක් වෙන්න. මායා ගුරුකුලයක් සමග රැඳී සිටි ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා.
මායා ගුරුකුලයත් සමග සම්බන්ධ වෙන ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ආයුබෝවන්. හොඳයි අපි කෙලින්ම මාතෘකාවට යමු. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මුවසිරස අද පුනවාස යන නැකත් තුන තුල ගුරු ග්‍රහතුමාගේ ගමන කන්‍යා ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාලය තුල කියන්නේ 2025 මැයි 14 වෙනිදා ඉඳලා 2026 ජුනි 2 වෙනිදා දක්වා වන කාලය ඔබට බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ සේවා අත්දැකීම් සහ පාරම්පරික දැනුම යොදාගෙන සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ ආකාරයෙන් ඉදිරිපත් කරන්නේ. හොඳයි ඔබ හොඳින් කල්පනා කරලා මතක් කරලා බලන්න මීට වසර 12කට පමණ කලින් ඒ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාසය වෙනකල් කාල සීමාව ඔබට ගත වුණේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ජීවිතේ අලුත් වටයකින් ඔබට ආයෙමත් අත්දකින්න ලැබේවි අලුත් අත්දැකීමුත් සමගම. ගුරු ග්‍රහතුමා ඔබේ 4 වෙන්නාධිපති සහ 7 වෙන්නාධිපති ලෙස ඔබේ 10 වෙන්නට උතුරු දිශාවට අපි කියනවා ආලෝක මුදුන කියලා. ඉතින් උතුරු දිශාවට තමයි ගුරු ග්‍රහතුමා පැමිණෙන්නේ. ඒක කන්‍යා ලග්න හිමියන්ට ඉතාම සුබයි. ඒකට ඔබේ ප්‍රබලව ඉන්න ශනි ග්‍රහමාරුව, රාහු කේතු මාරුව, ඒ ආසන්න කාලේ සිදුවුණු ඒ ග්‍රහමාරුව විශේෂයෙන් හේතු වෙනවා. ඒ සෙනසුරු මාරුව, රාහු කේතු ග්‍රහමාරුව සහ අනිත් විශේෂ ග්‍රහමාරුන් සහ ඒ ආසන්න තත්ත්වයන් ගැන අපි ඉදිරි වීඩියෝ මාලාවකින් සවිස්තරාත්මකව කතා කරනවා. ඒ නිසා අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අනිවාර්යයෙන්ම වැදගත් වේ. විශේෂයෙන් මේ කාලේදී ඔබේ එක තැන හිර වුණ මානසික ස්වභාවයක් පහුගිය කාලේ තිබුණා නම් ඒ ස්වභාවය ඉක්මනින්ම තුරන් වෙලා යයි. ඒ වගේම ඔබ තුලින් ඔබේ නායකත්ව ගති ගුණ සංවිධාන ශක්තිය කැපී පෙනෙන කාලයක්. ඒ වගේම ඔබට එන අභියෝගයන්ට ඉතාම නිර්භීතව සහ උපක්‍රමශීලීව මුහුණ දීලා ජය ගන්න කාලයක් විදියට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබේ ඉවසීමේ ස්වභාවය වගේම පරිණත භාවයත් වර්ධනය වෙන කාලයක්. ඒ කියන්නේ ඔබ තරුණ කෙනෙක් වුණත් ඔබේ වයසට වඩා වැඩි පරිණත භාවයක් ඔබෙන් මේ කාලෙදි දකින්න පුළුවන්. ඒ වගේම ඔබ මේ කාලෙදි හරබරව අන් අයව ආකර්ෂණ වෙන ආකාරයට, අන් අය ඔබට අවනත වෙන ආකාරයට කතා බහ කරන්නත් දක්ෂ වෙනවා. ඒ වගේම මේ කාලෙදි පෞරාණික දේවල් වලට ප්‍රිය කිරීමේ නැඹුරුතාවයක් ඔබට ඇති වෙනවා. ඒ වගේම තවත් අපූර්ව දෙයක් ඔබට විශේෂයෙන්ම බල්ලෙක් හරි පූසෙක් හරි හදන්න, බල්ලන්ට පූසන්ට ආදරය කරන්න, කරුණාව දක්වන්න විශේෂයෙන් හිතෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඔබේ රැකියාව සහ වෘත්තිමය කටයුතු ගැන කිව්වොත් ඔබේ සමාජ තත්ත්වය උසස් වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඔබේ රැකියාවල උසස් වීම සහ නැත්නම් ඔබේ රැකියාව වඩා හොඳ රැකියාව වෙනුවෙන් වෙනස් වීම මේ කාලේ ඔබට අත්දකින්න ලැබේවි. ඒ වගේම නායකත්ව තනතුරු, කළමනාකාර තනතුරු, ව්‍යාපාර නායකත්වයන් දරන හොබවන චරිතවලට මේ කාලේ ඉතාම හොඳයි ගෞරවය, කීර්තිය, ආකර්ෂණය ඔවුන්ට ලැබෙනවා. ඒ වගේම ඔබට ඔබ යන තැන ඔබට තරඟයකින් තොරවම නායකත්වය පිළිගැනීම ලැබෙනවා දකින්න පුළුවන්. ඒ වගේම ඔබ මේ කාලේදී සාර්ථක වෙන්නේ සාධාරණ ලෙස උපයන යහපත් වෘත්තීන් තුලින් තමයි. ඒ තුලින් තමයි ඔබ ඒ ගෞරවය පිළිගැනීම ලබා ගන්න. ඒ වගේම විදේශගත රැකියාව කරන අයට සහ විදේශගත රැකියාව බලාපොරොත්තුෙන් සිටින අයටත් මේ කාලේ හොඳයි. විදේශගත රැකියාව පමණක් නෙමෙයි, ඔබ නව රැකියාවක් බලාපොරොත්තුෙන් සිටියා නම් ඒ රැකියාවලට ඉල්ලුම් කරන්න මේක ඉතාම සුදුසු කාලයක්. මොකද වෘත්තීමය කාරණා සම්බන්ධයෙන්, ඔබේ ආදායම් මාර්ග සම්බන්ධයෙන් ඔබේ බලාපොරොත්තු ඉෂ්ට වෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේ කාලේදී ඔබේ රැකියාව ස්ථානයේ මොන හරි ගැටලු තිබ්බනම් ඒ ගැටලු තුරන් වෙන කාලයක්. ඒ වගේම ඔබේ කාර්ය බහුලත්වය සහ වගකීම් වැඩි වෙන කාලයක්. ඉතින් ඒක එහෙම තමයි ඔබට ප්‍රොමෝෂන් එකක්, උසස් වීමක් ලැබෙනවා නම් ඒකත් එක්කෙන වගකීම් ප්‍රමාණයක් තියෙනවා. ඉතින් ඔබ ඒක කරන්න ඕන. ඒ ප්‍රිවිලේජස්, ඒ ප්‍රතිලාභයන් ලබා ගන්න නම්. ඒ වගේම කියන්න ඕන ඔබට මේ කාලේ ලැබෙන රැකියාව ලැබෙන්නේ ගොඩක් වෙලාවට හදිසිය අනපේක්ෂිත විදිහට. ඒ වගේම ඔබට මේ කාලේදී රැකියාවක් ලැබෙද්දී එක වගේම හොඳයි කියලා හිතන රැකියාව අවස්ථාවන් දෙකක් හෝ ඊට වැඩි ප්‍රමාණයක් ලැබෙන්න පුළුවන්. ඉතින් ඔබ ඊටාම හොඳ සොයා බැලීමකින් ඊටාම බුද්ධිමත්ව හිතලා තමයි ඔබේ තීරණය ගන්න ඕන. ආවට ගියාට ලොකුවට බරපතලව හිතන්න නැතුව තීරණ ගන්න එපා. ඊටාම හොඳින් හිතලා බලලා දෙකම එක වගේ හොඳයි කියලා හිතුණත් ඒක එහෙම වෙන්නේ නැහැ. ඒ නිසා වඩා හොඳම තීරණය ගන්න. ඒ වගේම රැකියා ස්ථානයේ තමන්ගේ පහළ නිලධාරීන් සමග ගැටලු ඇති කරගන්නත් එපා මේ කාලේදී. ඒ වගේම ඔබට නිවසේ සිට කරන්නට පුළුවන් වෘත්තිමය කටයුතු අපි කියන work from home, ඒ වගේ රැකියා අවස්ථාවන් ඔබට මේ කාලේදී ලැබීමේ අවස්ථාවක්
තියෙනවා. ඒ වගේම ක්‍රීඩා අංශයේ කටයුතු කරන අයටත් ඉහළ ජයග්‍රහණයක් ලබා ගන්න පුළුවන් වෙනවා. වගේම නව නිර්මාණකරණයන් සිද්ධ කරන අයටත් මේක ඊටාම සුබ කාලයක්. ඒ වගේම ඔබට මේ කාලේදී විදේශයන්ගෙන් ආදායම් ලැබීමේ අවස්ථාවන් සකස් වෙනවා. ඔබ සමාජ මාධ්‍ය ක්‍රියාකාරිකයෙක් නම්, ඔබ විදේශගත අයට සේවා සපයන්නෙක් නම්, උපදේශන සේවා සපයන්නෙක් නම් ඔබට විදේශයන්ගෙන් මුදල් ලැබීමේ වැඩි ප්‍රවණතාවක් තියෙනවා. ඒ වගේම ඔබ මේ කාලේදී නව දේපළ මිලදී ගන්නට, නව නිවාස ඉදි කරන්නට පෙළඹෙන කාලයක්. වගේම නව නිවාස ඉඩම් වගේ නව දේපළ වල ආයෝජනය කරන්න ඔබ සූදානම් වෙනවා නම් ඔබට ඒවා ඉහළ ප්‍රතිලාභ ගෙන දෙන තත්ත්වයක් තියෙනවා. ඒ වගේම මේ කාලයේ ඔබගේ මුල්‍යම ඉතිරි කිරීම වැඩි වෙන කාලයක්. ඔබට ඉතිරි කිරීමේ හැකියාව වැඩි වෙන කාලයක්. ඒ වගේම තමන්ට තිබුණු ණය ගෙවන්න ඔබ යොමු වෙන කාලයක්. වගේම ඔබට ඒ ණය පියවිය හැකි තත්ත්වයන් මේ කාලයේදී ඇති වෙනවා. ඒ වගේම ඔබ අධ්‍යාපනය ලබන කෙනෙක් නම් ඔබට ඔබේ අධ්‍යාපන කටයුතු ඉතාම පිළිවෙලකට ක්‍රමානුකූලව සම්පූර්ණ කරගන්නත්, ඒ තුලින් ගෞරවය ලබා ගන්නත් මේ කාලයේදී හැකි වෙනවා. ඔබ පාසල් මට්ටමේ ක්‍රීඩකයෙක් නම්, විශ්වවිද්‍යාල මට්ටමේ ක්‍රීඩකයෙක් නම් ඔබට ඉහළ ජයග්‍රහණ ලබා ගන්න පුළුවන් මේ කාලයේදී. ඒ වගේම ඔබට විදේශ අධ්‍යාපනයට හරි ලංකාවේ ඉඳගෙන ඔබ විදේශ විශ්වවිද්‍යාලයක් සමග සම්බන්ධ වෙලා කරන දුරස්ථ අධ්‍යාපන ක්‍රමයන් හරහා උන ඔබට උසස් අධ්‍යාපන අවස්ථාවන් නිර්මාණය වෙනවා, ජයග්‍රහණයන් නිර්මාණය වෙනවා. ඒ වගේම මම කලින් කිව්වත් වගේ නව නිර්මාණයන් සිදු කිරීමට වගේම ඔබ දේවල් උපකල්පනය කරලා හිතලා කරන ග්‍රන්ථකරණය වගේ කටයුතුත්, විදේශ භාෂා ඉගෙනීමටත් මේ කාලය ඉතාම සුදුසු කාලයක්. ඒ වගේම කියන්න පුළුවන් මේ කාලේ ඔබේ නිවසට කලඑළියක් ලැබෙන කාලයක්. ඒ වගේම ඔබේ අවධානය ඔබේ නිවසට ලැබෙන කාලයක්, ඔබේ අධික කාර්ය බහුලත්වය තුළ උනත්. ඒ වගේම ඔබේ ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කරොත් ඔබට මේ කාලේදී ටිකක් වෙනස් ආකාරයේ ආදර සම්බන්ධතාවයක් ඇති වෙන්න පුළුවන්. තමාට වඩා විශාල වයස් පරතරයක් තියෙන කෙනෙක්, නැත්නම් තමාට වඩා දුර බැහැර ප්‍රදේශයක ඉන්න කෙනෙක්, නැත්නම් වෙන රටක කෙනෙක්, හෝ වෙන ජාතියක ආගමක කෙනෙක් සමග වුණත් ඔබට ආදර සම්බන්ධතාවයක් නැතිවීමේ සහ ඒවා විවාහයන් දක්වා ගොනු වීමේ අවස්ථාවන්, එහෙම නැඹුරුතාවයන් මේ කාලේදී නිර්මාණය වෙනවා. විශේෂයෙන් කියන්න ඕන ඔබේ ඥාතීන් නිසා ඔබේ පෞල් ජීවිතයේ ප්‍රශ්න ඇති කර ගැනීමෙන් වළකින්න ඔවුන්ව සීමාවකට ආශ්‍රය කරන්න ඔබ කටයුතු කරන්න ඕන. ඒ වගේම මේ කාලේදී ඔබේ ආදරවන්තයා හෝ ආදරවන්තිය, සැමියා හෝ බිරිඳ ඔබේ වෘත්තිමය සාර්ථකත්වයන් නිසා, ඔබේ සමාජ තත්ත්වයන්ගේ උසස් වීම නිසා ඔවුන් ඔබ නිසා සතුටටපත් වෙන කාලයක් විදියට මේ ගුරුමාරුව හඳුන්වන්න පුළුවන්. ඔබේ සෞඛ්‍ය ගැන කතා කරනවා නම් කාලයක් තිස්සේ ඔබට තිබුණු රෝගී තත්ත්වයන් මේ කාලේදී ඔබට සුව කර ගැනීමේ මාර්ගයන් සහ හැකියාව නිර්මාණය වෙනවා. ඒ වගේම පහුගිය කාලය තුල ඔබේ යම්කිසි කම්මැලි ස්වභාවයක්, වෙහෙසකර ස්වභාවයක් තිබුණා නම් ඒ තත්ත්වයක් මේ කාලයත් සමග තුරන් වෙලා යනවා. මේ කාලේදී ඔබ විශේෂයෙන් පරිස්සම් වෙන්න ඕන කුමි සතුන් නිසා ඔබ වෙන රෝගයන්ගෙන් සහ ආසාත්මිකතාවයන්ගෙන්, ඇලර්ජිස් වලින්. ඒ වගේම සමහර අයට ඔබේ උප්පත්ති රහ පීඨීම් අනුව මේ කාලේදී බල්ලන් සපා කෑම වගේ තත්ත්වයන් නැති වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා ඒ ගැනත් ප්‍රවේශම් වෙන්න. ඒ සමගම ඔබේ බර වැඩිවීම, කොලෙස්ටරෝල්, ඔබේ දන හිසේ සහ කොන්දේ කැක්කුම් මේ කාලේදී ඇති වෙන්න පුළුවන්. ඒ නිසා විශේෂයෙන්ම සෞඛ්‍යමත් ආහාර රටාවක් මේ කාලේ අනුගමනය කිරීම කන්‍යා ලග්න හිමියන්ට ඉතාම ප්‍රයෝජනවත් වෙනවා. පොදුවේ ගත්තහම මේ ගුරුමාරුව ඔබට ඉතාම යහපත් කාලයක් කියලා කියන්න පුළුවන්. මග නැවතුණු කාර්යයන් යලි සාර්ථකව ආරම්භ කරන්න ලැබෙන කාලයක්, ඔබේ ආදායම් මාර්ග සහ වෘත්තීය ජීවිතයේ සාර්ථක වෙන කාලයක්. ඒ වගේම තරගකාරී අවස්ථාවන් වලින්, අභියෝගයන් වලින්, සතුරු කරදර වලින් ඔබට ජයග්‍රහණයක් ලැබෙන කාලයක්. ආධ්‍යාත්මික කටයුතු ප්‍රගුණ කර ගැනීමටත් මේ කාලය ඔබට විශේෂයෙන් යහපත් වෙනවා. තව දෙයක් විශේෂයෙන් උපදේශක් විදිහට මායා ගුරුකුලයෙන් ඔබ වෙත දන්වන්න ඕන. ඔබ මේ කාලයේදී කරන කාර්යයන් ගැන, ඔබ සම්පූර්ණ කරන කාර්යයන් ගැන ඔබ සෑහීමකටපත් වෙන්න සමහර වෙලාවට කන්‍යා ලග්න හිමියන්ගේ දකින්න ලැබෙන ස්වභාවික ලක්ෂණයක් තමයි ඔවුන් පර්ෆෙක්ෂනිස්ට්ලා. ඒ කියන්නේ අර හැමදේම සර්ව සම්පූර්ණ විදිහටම තියනවා දකින්න කැමති. ඒ කියන්නේ දෙයක් කරත් සමහර වෙලාවට සම්පූර්ණ කරත් හරියට ඒ ගැන සෑහීමකටපත් වෙන්නේ නැහැ. ඒ කාරණාව ගැන ඔබ විශේෂයෙන් සැලකිලිමත් වන්න, සෑහීමකටපත් වෙන්න. ඒ වගේ මේ කාලේදී ඔබේ රැකියාව සම්බන්ධයෙන් වෙන්න පුළුවන්, වෙනත් කාරණාවන් ගැන සම්බන්ධයෙන් වෙන්න පුළුවන්. ඔබට එකවර එක වගේ අවස්ථාවන් දෙකක් හෝ කීපයක් ලැබෙන මොන තීරණේද හරියට ගන්න, මොන තෝරා ගැනීමද කරන්න ඕන කියලා හරියටම හිතාගන්න බැරි අවස්ථාවන්. ඒ නිසා ඔබ ගන්න හැම තීරණයක්ම ඉතාම හොඳින් සිතා බලා, දූරදර්ශීව සිතා බලා පරිණතව ගන්න. ඒක ඔබේ යහපත පිණිස හේතු වෙයි. ඒ වගේම නිවැරදි දේවල් කරන්න, ධාර්මික වෙන්න, පරිණත වෙන්න ඔබට මොනවා හරි බාධා
බාධාවක් තියෙනවා නම් ඔබේ යහපත් චර්යාවන් නිසා ගුරු නියෝජනය කරන යහපත් චර්යාවන් නිසා ඔබේ බාධාවන් වළක්වගෙන ඔබට මේ දෛවීයව ලැබිලා තියෙන සුබ අවස්ථාවෙන් ඔබේ අරමුණු කරා යන්න පුළුවන්. ඒ නිසා අපි හැමදාමත් කියන වගේ ලස්සන හිතක් තියෙන තේරුමක් ඇති චරිතයක් වෙන්න මායා ගුරුකුලයක් සමග රැඳී සිටි ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. මායා ගුරුකුලයක් සමග අදත් එකතු වෙන හිතවත් ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ආයුබෝවන්. හොඳයි, අපි කෙලිම මාතෘකාවට යමු. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මෘගශීර්ෂ ආරුද්‍ර පුනර්වාස යන නැකත් තුන තුල ගමන තුලා ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාලය තුලදී, ඒ කියන්නේ 2025 මැයි 14 වෙනිදා ඉඳලා 2026 ජුනි 2 වෙනිදා දක්වා කාල සීමාව ඔබට බලපාන්නේ කොහොමද කියන කාරණාව තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් පාරම්පරික දැනුම් පද්ධතීන් සහ අපේ සේවා අත්දැකීම් උපයෝගී කරගෙන සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ ආකාරයෙන් අපි ඉදිරිපත් කරන්නේ. තුලා ලග්නයෙන් උපන් ඔබ හොඳින් මතක් කරලා බලන්න මීට වසර 12කට පමණ කලින්, ඒ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාසය වෙනකල් කාල සීමාව ඔබට ගත වුණේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ජීවිතයේ අලුත් වටයකින් ඔබට ආයෙමත් අත්දකින්න ලැබෙවි, තවත් අලුත් අත්දැකීම් එකම. ගුරු ග්‍රහතුමා ඔබේ 3 සහ 6 අධිපති ලෙස 9 වෙන්නට වයඹ දිශාවට, ඒ කියන්නේ ඔබේ භාග්‍යස්ථානයට තමයි මේ සම්ප්‍රාප්ත වුණේ. මේක ටිකක් වෙනස් කාලයක් කියලා කියන්න පුළුවන්. ඒ කියන්නේ තුලා ලග්න හිමියන්ට තමන් තුළින් මේ එකිනෙකට පරස්පර විරෝධී ස්වභාවයන් මතුවෙනවා දකින්න පුළුවන්. මම සරල උදාහරණයකින් කිව්වොත් ඔබට එක දවසක හිතෙනවා පන්සලකට ගිහිල්ලා භාවනා කරන්න, ඊට පස්සේ ඊළඟ දවසේම හිතෙනවා පාටි එකකට ගිහිල්ලා හොඳට ඩාන්ස් කරලා විනෝදයෙන් ඉන්න. මම මේ සරල උදාහරණයක් කිව්වේ. ඒ උදාහරණය ඔබට ජීවිතයේ අනිත් තත්වයන් වලට ආදේශ කරලා හිතන්න පුළුවන්. කොහොම නමුත් මේ කාලේ තුලා ලග්න හිමි ඔබටම කියලා විශේෂ අනන්‍යතාවයක් ගොඩනගා ගන්න කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. හැබැයි මේ වෙලාවේ ගුරු ග්‍රහතුමා මිථුන රාශියේ ඉන්නේ. මිථුන රාශිය කියන්නේ ද්විවිධ ස්වභාව රාශියක්. ඒ නිසා ඔබ මතයන් දෙකක් අතර දෝලනය වීම වළක්වගෙන ඔබේ ස්ථාවරත්වයේ රැකගෙන ඔබේ අරමුණු කරා යන්න, ඔබේ අනන්‍යතාවය ගොඩනගා ගන්න ඔබට අවශ්‍ය විදිහට. ඒ වගේම ගුරු ග්‍රහතුමා 9 වෙනි ඉද්දී ඔබට මේ කාලේ අන් අයට උදව් කරන්න, පරිත්‍යාගශීලී වෙන්න, ඒ වගේම චැරිටි ප්‍රොජෙක්ට්ස්, සමාජ සත්කාරයන්ට දායක වෙන්න ඔබට විශේෂ උනන්දුවක්, ආසාවක් ඇති වෙනවා. නමුත් මේ කාලේ ඔබට විශේෂ හේතුවක් නැතුව හිස් බවක්, අතුරුතිමත් බවක්, තනිකමක් දැනෙනවා දකින්න පුළුවන්. ඒ වගේම මේ කාලේදී ඔබට ගෞරවයේ කීර්තිය නැවත ලැබෙන කාලයක් වුණත් ඔබට කිසිම දෙයක් ගැන විශේෂ සැලකිල්ලක්වත් වටිනාකමක්වත් ඔබට විශේෂයෙන් දැනෙන්නේ නැහැ. ඔබ ඔබගේම ලෝකයක් තුල, ඔබටම අනන්‍ය වූ ලෝකයක් තුල, දිශානතියක් තුල ඔබ ගමන් කරනවා ඔබට අත්දකින්න පුළුවන්. ඒකයි මම පටන් ගද්දිම කිව්වේ මේක ටිකක් වෙනස් කාලයක් තුලා ලග්න හිමියන්ට. ඔබේ වෘත්තීය ජීවිතයේ සමාජ තත්ත්වය ගැන අපි කතා කරොත් ගුරු 8 වෙනිදී විශේෂයෙන්ම සහ තවත් ග්‍රහ පිහිටීම් නිසා ඔබට පහුගිය කාලේ ඔබේ සමාජ තත්ත්වයේ කීර්තිය යම් මට්ටමකට යටපත් වුණා නම් ඔබට ඒ කීර්තිමත් භාවය, විශේෂයෙන් ඔබ නායකයෙක් නම් සමාජයේ නායකයෙක් වෙන්න පුළුවන්, ඔබේ ආයතනය තුල නායකයෙක් වෙන්න පුළුවන්. ඔබ කවරාකාර තනතුරක් දැරුවත් ඔබට කීර්තිය, ගෞරවය, පිළිගැනීම නැවත ලැබෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඔබ දරන තරාතිර මනෝ එකිනෙකාට සාපේක්ෂව ඒක යම් යම් මට්ටම් වලින් තමයි ලැබෙන්නේ. ඒ වගේ මේ කාලේ ඔබේ සතුරු බලවේග ඔබෙන් ඉවත් වෙලා යන කාලයක් සහ සතුරන් දුර්වල වෙන කාලයක් විදිහට ඔබට විරුද්ධව කටයුතු කරපු පාර්ශවයන් දුර්වල වෙන කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒකට මේ ආසන්න කාලයේ සිදු වුණ සෙනසුරු ග්‍රහමාරුව, රාහු කේතු ග්‍රහමාරු සහ වෙනත් විශේෂ ග්‍රහ පීඨීම් හේතු වෙනවා. අපි මායා ගුරුකුලයෙන් මේ රාහු කේතු සෙනසුරු ග්‍රහමාරුන් සහ තවත් විශේෂ තත්ත්වයන් ගැන සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඉදිරියේදී ඔබ වෙත අරගෙන එනවා. ඒ නිසා අපිව මතක ඇතුව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒක ඔබට අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වේවි. තුලා ලග්න හිමි ඔබට ඔබ තුලින්ම ටිකක් තනියම ඉන්න ඕන කියන ස්වභාවය ඇති වුණාට ඔබට මේ කාලේ සමාජයේ උසස් කීර්තිමත් වැදගත් පුද්ගලයන් ආශ්‍රය කරන්න හම්බ වෙනවා. ඒ වගේම සමාජයේ අන් අයගෙන් ඔබට උදව් උපකාරات ලැබෙනවා. ප්‍රශ්නයකට තියෙන්නේ තුලා ලග්න හිමියන්ට මේ වෙලාවේ තමන් කරන රැකියාව හොඳමදි කියන ඍණාත්මක සිතුවිල්ල නැවත නැවත ඇවිත් තමන්ගේ රැකියාව මාරු කරන්න උත්සාහ කරනවා. මේ වෙලාවේ ඔබට විශේෂයෙන්ම සාර්ථක වෙන්න පුළුවන් කියලා තහවුරු
කරගන්න පුළුවන් රැකියාවක් ලැබුණොත් හැරෙන්න මේ වෙලාවේ ඔබේ ස්ථාවර ආදායම් මාර්ගය හෝ රැකියාව මාරු කරන්න යන්න එපා. තව අවුරුද්දක් විතර තමන් කරන දේ අවධානය යොමු කරගෙන රැකියාව කරන්න ඔබ උත්සාහ කරන්න. ඒ වගේම විදේශගත රැකියාව කරන අයට නැවත තමන්ගේ රටට ඇවිල්ලා යන්න ඕන කියන උවමනාව ඇති වෙනවා සහ ඒකට අවස්ථාවක් සැලසෙනවා දකින්න පුළුවන්. මේ වෙලාවේ ඔබේ ධනය සහ ආදායම් මාර්ග ගැන කතා කරොත් ඔබ බොහොම නිර්මාණශීලීව සහ නිවැරදි ආකාරයෙන් ආදායම් උපයන්න උත්සාහ කරනවා. එකම කාරණාව ඔබ අනවශ්‍ය ලෙස ඔබේ ධනය නාස්ති වෙන්න වියදම් වෙන්න පුළුවන් තත්ත්වයන්ගෙන් වැළකීලා ඔබ හොඳ මූල්‍යමය සැලසුමක් ඇතුවේ සැලසුම දිගේ කටයුතු කරන්න වග බලා ගන්න. ඒ වගේම ඔබ සතු ඔබට ආවේනික විවිධාකාරයේ දක්ෂතා හැකියාවන් අත්දැකීම් තියෙන්න පුළුවන්. මේ වෙලාව ඔබ සතු ඒ දක්ෂතාවයන් මිශ්‍ර කරලා ඔබ නව නිර්මාණයන් කරන්න උත්සාහ කරයි, සාර්ථක වෙන්න උත්සාහ කරයි සහ ඒවා සාර්ථක වෙයි. ඒ නිසා ඔබ සතුව තියෙන දක්ෂතාවයන් මේ වෙලාවේ පාවිච්චි කරන්න දියුණු වෙන්න. ඒක ඔබට යහපත පිණිස හේතු වෙනවා අනිවාර්යයෙන්ම. ඉතින් මේ කාලේ විශේෂම තුලා ලග්නෙන් උපන් නිර්මාණශීලී පුද්ගලයන්ට නිර්මාණශීලී ශේෂ්ත්‍රයේ රැකියාවන් කරන ක්‍රියේටිව් ආර්ට්ස් ෆීල්ඩ් වල රැකියාවන් කරන පුද්ගලයන්ට ඒ වගේම රංගන ශේෂ්ත්‍රයේ නිරත වෙන නැත්නම් තමන්ගේ වචනය භාවිතා කරලා කරන රැකියාවන් වල නිරත වෙන පුද්ගලයන්ට ගුරු වෘත්තියේ නිරත වෙන පුද්ගලයන්ට සමාජ මාධ්‍ය ක්‍රියාකාරීන්ට සහ විශේෂයෙන්ම ආධ්‍යාත්මික කටයුතු වල සහ গুপ্ত ශාස්ත්‍රයේ නිරත වෙන තුලා ලග්න හිමියන්ටත් මේ කාලේ විශේෂයෙන්ම හොඳයි. ඒ වගේම IT සෙක්ටර් තොරතුරු තාක්ෂණික ශාස්ත්‍රයේ කටයුතු කරන අයට වගේම විදේශ රැකියා කරන අයටත් මේ කාලය විශේෂයෙන්ම යහපත්. ඔබ ඒ ශාස්ත්‍රයන් වල නිරත වෙන තුලා ලග්න හිමියෙක් නම් ඔබ වෙන කාලයන්ට සාපේක්ෂව තරමක් වැඩිපුර මහන්සි වෙලා දියුණු වෙන්න උත්සාහ කරන්න. ඔබට ඒක දීර්ඝකාලීනව ප්‍රයෝජනවත් වෙයි. කොහොමද මේ කාලේ තුලා ලග්න හිමියන් මොන ශාස්ත්‍රයක හිටියත් වෙන කාලයන්ට සාපේක්ෂව තරමක් වගකීම් වැඩි වෙන සහ මහන්සි වෙලා වැඩ කරන්න වෙන තත්වයක් තියෙනවා. අධ්‍යාපනය හදාරන තුලා ලග්න හිමියන්ට විශේෂයෙන් මේ කාලේ උසස් අධ්‍යාපනයට, විදේශ අධ්‍යාපනයට, ඔබේ පර්යේෂණ ගවේෂණ කටයුතු වලට විශේෂයෙන් හොඳයි. නව භාෂාවන් අධ්‍යයනයට ඉතාම හොඳයි. ශාස්ත්‍රීය ගවේෂණයන්ට, ආධ්‍යාත්මික ගවේෂණයන්ට සහ ඒහා සම්බන්ධ අධ්‍යාපන කටයුතු වලටත් මේ කාලේ ඉතාම සුබයි. පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ තුලා ලග්න හිමියන්ට මේ කාලේ තමන් හදාරන විෂය ධාරාව වෙනස් කරන්න හිතෙනවා. මේ කාලේ එහෙම කරන්න එපා. තමන් කරන දේ මම මේක රැකියාව සම්බන්ධ කාරණාවලදීත් කිව්වා, පොදුවේ ජීවිතයේදී අධ්‍යාපනයේදීත් එහෙමයි, අනිත් කාරණාවලදීත් එහෙමයි. මේ කාලේ ඔබ කරන් යන කටයුතු වෙනස් කරන්න හිතුණට අති විශේෂයෙන් ඔබට යහපත් වෙනවා කියලා තහවුරු කරගත්ත තත්ත්වයක් නෙමෙයි නම් ඔබ ඉන්න ශාස්ත්‍රය වෙනස් කරන්න එපා. තව අවුරුද්දක් විතර ඉවසීමෙන් බලාගෙන ඉන්න. ඉන්පසු කාලේ මීටත් වඩා ලොකු දියුණුවක් ඔබට ලබා ගන්න පුළුවන්. අපි ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කරොත් ඔබට මේ කාලේ ඔබේ ආදරවන්තයා, ආදරවන්තිය හෝ සැමියා හෝ බිරිඳ ගැන සැකකිරීම සහ යම් යම් කලකිරීම දුරස්ත වීම ඇති වෙන්න පුළුවන් කාලයක්. ඒ වගේම මම කලින් කිව්වා වගේ ඔබ මේ කාලේ කරන චැරිටි ප්‍රොජෙක්ට්ස්, පුණ්‍ය කටයුතු, සමාජ සත්කාර වගේ යන අයට උදව් කිරීමේ කටයුතු වලට ඔබේ පවුලයෙන් ඔබ බලාපොරොත්තු වෙන සහාය ඒ විදිහටම නොලැබෙන්න පුළුවන්. ඉතින් ඔබ මේ කාලේ මේ තත්ත්වයන් తాවකාලිකයි. ඒ නිසා බොහොම ඉවසීමෙන් පවුලේ සමගිය රැකගෙන කටයුතු කරන්න වග බලා ගන්න. ඒ වගේම පොඩි අනතුරු ඇඟීමක් කරන්න ඕන. මේ කාලේ ඔබට ඔබ පුරුෂයෙක් නම් යම්කිසි කාන්තාවක් නිසා, ඔබ කාන්තාවක් නම් යම්කිසි පුරුෂයෙක් නිසා ඔබට අනවශ්‍ය නින්දා, අපහාසයක්, චෝදනාවක් ඇති වෙන්න ඉඩක් සකස් වෙනවා ඉදිරි කාලයේදී. නිසා ඔබ බැඳීම් ගැන, බැඳීම් ඇති කර ගැනීම ගැන, ඔබේ ගෞරවය ගැන විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න. ඔබේ දරුවන් ගැන කතා කරලා ඔවුන් මේ කාලේ තරමක් වේගවත් හැසිරීම් රටාවන් පෙන්වුවත් සමහර වෙලාවට කියන දෙයක් අහන්නේ නැහැ කියලා ඔබට හිතුණත් ඔවුන් මේ කාලේදී ඔවුන්ගේ ශාස්ත්‍රයන්ගෙන් සාර්ථක වෙනවා ඔබට දකින්න පුළුවන් වෙයි. ඒ වගේම ඔබේ දරුවන්ගේ විදේශ අධ්‍යාපනය සහ විදේශ රැකියාවන් වලටත් මේක හොඳ කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. නමුත් ඔබේ දරුවන්ව මේ කාලේ අනතුරු වලින් ප්‍රවේශම් කරගන්න, ඒ වගේම පොදුවේ ඔබේ මව සහ දරුවන්ව රෝගාබාධයන්ගෙනුත් ප්‍රවේශම් කරගන්න ඔබ උත්සාහ කරන්න. ඒ වගේම ඔබේ බිරිඳගේ හෝ ස්වාමියාගේ නැත්නම් ආදරවන්තයාගේ ආදරවන්තියගේ සහෝදර පාර්ශවයන් සමග, ඔවුන්ගේ සහෝදරයන් හෝ සහෝදරියන් සමග යම්කිසි මතභේදාත්මක තත්වයන් නැති වෙන්න නඹුරුවක් මේ කාලේදී සකස් වෙනවා. ඒ නිසා ඔවුන් යම්කිසි සීමාවක් ඇතුව බුද්ධිමත්ව ආශ්‍රය කරන්න ඔබ වග බලා ගන්න. ඔබේ ලිමිට් එක දැනගෙන ඔබ කටයුතු කරන්න. බැඳීම් වලදී ඔබ තරමක් ඔබේ යහළුවන්ගෙන් ටිකක් ඈත් වෙලා හුදකලා ජීවිතයකට යොමු වෙන කාලයක්. ඒ කියන්නේ තමන්ගේ ලෝකයක් ඇතුලේ ජීවත් වෙන්න උත්සාහ කරන කාලයක්. ඒ ලෝකයේ ඇතුලේ ඉන්න චරිත ටිකක් වැඩිපුර ආශ්‍රය කරගෙන සාමාන්‍ය සමාජයෙන්
තරමක් ඈත් වෙලා ජීවත් වෙන්න උත්සාහ කරන කාලයක්. ඔබේ සෞඛ්‍ය ගැන කතා කරොත් ඔබට කොන්දේ අමාරු, දියවැඩියා තත්ත්වයන් සහ ඔබේ ශරීරයේ මහත් වීම නිසා ඇතිවන රෝගාබාධ තත්ත්වයන් තිබුණා නම් ඒවා ඔබට සුව කරගන්න අවස්ථාවන් සැලසෙන කාලයක්. ඒ නිසා විශේෂයෙන්ම ඔබේ BMI එක, ඒ කියන්නේ ඔබේ උසට සරිලන බර නිසි පරිදි තබා ගැනීම සහ ඒ වගේම ඔබේ නිදන්ගත රෝග වලින් සහ ස්නායු ආබාධ සම්බන්ධ රෝග වලින් ඔබ මේ කාලෙදි විශේෂයෙන්ම ප්‍රවේශම් වෙන්න. එහෙම රෝගාබාධ තත්ත්වයන් තිබුණා නම් ඒවා සුව කරගන්න උත්සාහ කරන්න. ඒකට අවස්ථාව ඔබට සැලසෙවි. ඒ අවස්ථාවන් මේ වෙලාවේ හරියට පාවිච්චි කරන්න. ඒ වගේම ඔබට මේ මැයි මාසයේ 2025 මැයි මාසයේ ඉඳලා 2025 අගෝස්තු මාසය වෙනකල් කාල සීමාව තුළ ඔබ හිතන්නේ නැති විදිහ අනපේක්ෂිත රෝගාබාධ තත්ත්වයන් පීඩාවන් නැති වෙන්න පුළුවන්. ඒක බොහොම తాවකාලිකයි. ඒ නිසා ඒ කාලේදී ඔබ විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න. ඉන්පසු ඔබට අලුතෙන් එන රෝගාබාධයක් වෙන්න පුළුවන්, තිබුණු රෝගාබාධයක් වෙන්න පුළුවන්. වෙන කාලයන්ට සාපේක්ෂව සුව කරගන්න අවස්ථාව නිර්මාණය වේවි. තුලා ලග්න හිමියන්ට මායා ගුරුකුලයෙන් විශේෂ අවවාදයක් විදිහට දෙයක් දැනුම් දෙන්න කැමති. මේ කාලයේදී විශේෂයෙන්ම ඔබ ඔබේ දැනුම සහ අධ්‍යාපනය නිසා ආඩම්බර වෙන්න යන්න එපා. එහෙම ආඩම්බර වෙලා කටයුතු කරන්න යන්න එපා. විශේෂයෙන්ම මේක ඔබේ වැඩිහිටියන්ගේ, දෙමෝපියන්ගේ, ගුරුවරුන්ගේ අවවාදයන් ප්‍රතික්ෂේප කරන්න ඕන කාලයක් නෙමෙයි. වෙන කාලෙවල වුණත් එහෙම ප්‍රතික්ෂේප කරන්න අවශ්‍ය නැහැ. හැබැයි මේ කාලේදී ඔබ සමහර වෙලාවට ඔබට විශේෂයෙන් ඔබේ වැඩිහිටියෝ සහ ඔබේ මෙන්ටර්ස්ලා, ඔබේ ගුරුවරු, විද්වත් චරිත දෙන අවවාදයන් උනත් සමහර වෙලාවට ප්‍රතික්ෂේප කරන්න ඉඩක් සකස් වෙනවා. ඔබ එතනදී බුද්ධිමත් වෙන්න. ඒ වගේම තවත් කාරණාවක්, ඔබේ උත්පත්ති ග්‍රහ පිහිටීම් අනුව මේ වෙලාවේ තුලා ලග්න හිමියන්ට මේ කියන්න යන කාරණාව දෙවිදිහකට බලපානවා. ඒ කියන්නේ යම් තුලා ලග්න හිමියන් පිරිසක් ඉන්නවා. ඔවුන් මේ කාලේ අලුත් දේවල් වලට මුල පුරනවා සහ අරමුණක් ඇතුව ඔවුන් නිසි උපදෙස් අනුව කටයුතු කළා ඔවුන් සාර්ථක වෙනවා දකින්න පුළුවන්. තව තුලා ලග්න හිමියන් පිරිසක් ඉන්නවා. ඔවුන් මේ කාලේ තමන්ගේ දැනුම සහ අනිත් සම්පත්, තමන් වටේ තියෙන අනිත් සම්පත් ගැන හිතලා තමන්ට මේ දේ කරන්න පුළුවන් කියලා හිතලා සමහර වෙලාවට තමන්ට මේ වෙලාවේ කරන්න ප්‍රායෝගිකව අපහසු කාර්යයන් කරන්න ගිහිල්ලා අසාර්ථක වෙනවා දකින්න පුළුවන්. ඒක සරල කාරණාවලට උනත් අදාළ. කියන්නේ යම් තුලා ලග්න හිමියන් පිරිසක් ඉන්නවා මේ කාලේ ඔබට කොහොමත් කෙටි ගමන් යෙදෙනවා වැඩි. උන් කිසිම අරමුණක් නැතුව හිස් ගමන් බිමන් වලට යොමු වෙනවා දකින්න පුළුවන්. අනිත් තුලා ලග්න හිමියන් පිරිස ඒ යන කෙටි ගමන් තුලින් තමන්ගේ ව්‍යාපාරය දියුණු කරගන්න, අධ්‍යාපන කටයුතු වෙනුවෙන් සහ අනිත් දියුණු වීම වෙනුවෙන් ඔවුන් තමන්ගේ පරිශ්‍රමයන් අවධානය යොදා ගන්නවා. ඒ නිසා ඔබ මොන දේ කරත් ඔබ ඊටම හොඳ සැලසුමක් සහ ඒකට අවශ්‍ය දැනුම සහ සූදානම් වීමත් සමග ඒ කාරණා කරන්න. එතකොට ඔබ මොන තත්ත්වයක හිටියත් ඔබට ප්‍රායෝගිකව සාර්ථක වෙන්න පුළුවන්. ඒ වගේම තව තුලා ලග්න හිමියන් පිරිසක් ඉන්නවා කියන්න ඕන. උන් මේ කාලේදී තමන්ගේ සහෝදරයා ඥාතීන් සමග ප්‍රශ්න ඇති කරගන්නවා. අනිත් පිරිස තමන්ගේ මේ වෙලාවේ ඥාතීන් සහ සහෝදරයන් සමග තියෙන ප්‍රශ්න, මේ වෙලාවේ තියෙන ප්‍රශ්න निराකරණය කරගන්නවා. මේක ඔබේ උප්පත්ති ග්‍රහ පිහිටීම් අනුව බලන්න ඕන. නමුත් මේක පොදු තත්ත්වයක්. මේ කියපු කාරණාවට අදාළ විශේෂයෙන්ම දෙපාර්ශවයක තුලා ලග්න හිමියන් පිරිසක් ඒ කාරණාවේදී අපිට දකින්න පුළුවන්. පොදුවේ ගත්තාම ඔබ බුද්ධිමත්ව පරිණතව සාර්ථක වෙන්න ඕන කාලයක්. ඒ වගේම ඔබට අවශ්‍ය නම් ඔබට ඒවට අවස්ථාව නිර්මාණය වෙනවා. ඒ අවස්ථාවන් ඔබේ දියුණුවට සාර්ථක වීමට ආරක්ෂාවට යොදා ගන්නවද නැද්ද කියන කාරණාව තමයි මෙතනදී විශේෂයෙන්ම වැදගත් වෙන්නේ. ඔබට හොඳ ගුරුවරුණත් මේ කාලේදී මුණ ගැසෙනවා. ඔබේ ජීවිතයට බලපෑම් කරන්න පුළුවන්, යහපත් ආකාරයෙන් බලපෑම් කරන්න පුළුවන් චරිත උනත් මේ කාලේදී මුණ ගැසෙවි. ඒ වගේම ඔබේ ආධ්‍යාත්මික ජීවිතය දියුණු කරගන්න මේ කාලේ ඔබට විශේෂයෙන් පාවිච්චි කරන්න පුළුවන්. සහ ඒ තුලින් ඔබේ ලෞකික ජීවිතයට, ඔබේ ආදරය, විවාහ ජීවිතය, රැකියාව, ධනය, මිල මුදල් හැම ශේෂ්ත්‍රයක්ම සාර්ථක කරගන්න ඔබේ ආධ්‍යාත්මික ගුණ ධර්මත් මේ කාලේ විශේෂයෙන් හේතු වෙයි. ඉතින් තුලා ලග්න හිමියන් උදව් අවශ්‍යයට උදව් කරන්න, යහපත් චරිත ස්වභාවයක් තමන් තුළින් සකස් කරගන්න මං හැමදාමත් කියනවා වගේ ලස්සන හිතක් තියෙන, තේරුමක් ඇති මිනිසෙක් වෙන්න. ඉතින් ආයෙමත් දවසක හමු වෙමු. මායා ගුරුකුලයත් සමග සම්බන්ධ වුණ ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. මායා ගුරුකුලයත් සමග අදත් එකතු වෙන හිතවත් ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ආයුබෝවන්. හොඳ අපි කෙලින්ම මාතෘකාවට යමු යමු. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මෘගශීර්ෂ, ආර්ද්‍ර, පුනර්වාසු යන නැකත් තුන තුල ගමන වෘශ්චික ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාල සීමාව තුල, ඒ කියන්නේ 2025 මැයි 14 වෙනිදා ඉඳලා 2026 ජුනි 2 වෙනිදා දක්වා කාල සීමාව ඔබට බලපාන්නේ කොහොමද කියන කාරණාව තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ පාරම්පරික දැනුම් පද්ධතීන් සහ අපේ සේවා අත්දැකීම් ආශ්‍රය කරගෙන සාරාංශගත කරපු කරුණු තමයි ඔබට මේ ආකාරයෙන් බොහොම විශ්වාසයෙන් ඉදිරිපත් කරන්නේ.
හොඳයි වෘශ්චික ලග්නයෙන් උපන් ඔබ හොඳින් මතක් කරලා බලන්න මීට වසර 12කට පෙර. ඒ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාසය වෙනකල් කාල සීමාව ආසන්න වශයෙන් ඔබට ගත වුණේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ජීවිතේ ආයමත් වටයකින් ඔබට අත්දකින්න ලැබේවි අලුත් අත්දැකීමුත් සමගම. ගුරු ග්‍රහතුමා ඔබේ දෙවැන්නාධිපති සහ පස්වැන්නාධිපති ලෙස ඔබේ 8 වැනි භාවයට ඒ කියන්නේ වයඹ දිශාවට තමයි පැමිණුනේ. මේ ගුරු ග්‍රහ සම්ප්‍රාප්තිය නිසා ලැබෙන කාල සීමාව ඔබ ඉතාමත් බුද්ධිමත්ව Tamanට ලැබෙන අවස්ථා කළමනාකරණය කරගත යුතු ඔබේ ජීවිතයේ පරිවර්තනීය වෙනස්කම් සිදුවෙන කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන්ම ඔබගේ වෘත්තිමය වශයෙන් ඔබේ රැකියා කටයුතු තුළ තිබුණු බාධාවන් ඉවත් වෙන සහ අනපේක්ෂිත ප්‍රතිලාභයන් ඔබට හිමි වෙන කාල සීමාවක් විදියට මේ කාල සීමාව අපිට හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන්ම මුලදිම කියන්න ඕන ඔබේ චරිත ස්වභාවයන් තුළ ඔබ දුරදිග නොසිතා හදිසි තීරණ ගන්න නැඹුරු වෙන කාලයක් විදියට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඔබ ඒ ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඒ සඳහා මේ ආසන්න කාලයේදී සිදුවුණු රාහු කේතු ග්‍රහ මාරුව සහ සෙනසුරු ග්‍රහ මාරුණුත් හේතු වෙනවා. අපි රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුන් සහ විශේෂ ජ්‍යොතිෂමය කාරණා සම්බන්ධයෙන් গুপ্ত ශාස්ත්‍රීය කාරණා සම්බන්ධයෙන් ඉදිරියේදී සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඔබ වෙත ගෙනෙනවා. ඒ නිසා මතක ඇතිව අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වේවි. වෘශ්චික ලග්නහිමියන්ගේ වෘත්තිමය සහ රැකියා කටයුතු ගැන කතා කළොත් ඉන්වෙස්ටර්ස්ලාට ඒ කියන්නේ මුදල් සහ තමන්ගේ සම්පත් ආයෝජනය කරන්නන්ට සහ ෂෙයා මාකට් එකේ කියන්නේ කොටස් වෙළඳ පොලේ ව්‍යාපාර කටයුතු කරන අයට සහ ඒ සම්බන්ධ ව්‍යාපාර කටයුතු කරන අයට මේක ඉතාමත් හොඳ කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ වාස්තු ශාස්ත්‍රඥයෙක් නම් ඒ වගේම ඔබ පුරා විද්‍යා කැණීම් සම්බන්ධ කටයුතු වලට සම්බන්ධ වෘත්තිකයෙක් නම් මේ කාලේ ඔබට ඉතාමත් හොඳයි. ඒ වගේම ඔබ ශාස්ත්‍රීය පරීක්ෂකයෙක් නම් යම් දේවල් ඇතුළට කිඳා බහැලා සොයන කෙනෙක්. ඒ කියන්නේ අපි හිතමු උදාහරණයක් විදියට ඔබ රහස් පරීක්ෂකයෙක් වෙන්න පුළුවන්. ආරක්ෂක අංශවල කටයුතු කරන බුද්ධ්‍යංශ සම්බන්ධ කෙනෙක් වෙන්න පුළුවන්. නැත්නම් මාධ්‍යවේදියෙක් ගොඩක් රහස්‍ය තොරතුරු ගවේෂණය කරන විශේෂ තොරතුරු ගවේෂණය කරන ගවේෂණාත්මක මාධ්‍යවේදියෙක් වෙන්න පුළුවන්. ඒ වගේම ඔබ වෛද්‍යවරයෙක් නම් සාමාන්‍යයෙන් පහසුවෙන් මතු පිටින් හොයාගන්න අපහසු රෝගාබාධයන් වුණත් මේ කාලේදී ඔබට හොයාගන්න ලැබෙන ඔබට ඔබේ ගවේෂණාත්මකව සිද්ධ කරන කටයුතු ඉතාම සාර්ථකව ඉෂ්ට කරගන්න ලැබෙන කාල සීමාවක් විදියට ඔබගේ වෘත්තිමය කටයුතු සම්බන්ධව අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ආධ්‍යාත්මික ශ්‍රේෂ්ඨයේ කටයුතු කරන සහ গুপ্ত ශාස්ත්‍රඥයන්ටත් මේ කාලේ ඉතාම හොඳයි. සාරාංශයක් විදිහට කිව්වොත් ඔබ මොන වෘත්තිමය කටයුත්තක් තුල තමන්ගේ රාජකාරිය නිරත වුණත් ඒ තමන්ගේ විෂයපතය තුළ වෙන කාලයන්ට සාපේක්ෂව ගැඹුරට කිඳා බැහැලා අලුත් දේවල් ගවේෂණය කරලා කටයුතු කරන්න උත්සාහ කරන්න. ඒ තුලින් දේවල් ඉගෙන ගන්න උත්සාහ කරන්න, පරීක්ෂණ කරන්න උත්සාහ කරන්න. ඒ තුලින් ඔබ හිතනවට වැඩිය සාර්ථකත්වයක් උසස් වීම වගේ කාරණා ඔබට අත්පත් කරගන්න පුළුවන් වෙයි මේ ගුරු ග්‍රහ මාරුවත් සමග. ඒ වගේම ඔබ වෙන කාලයන්ට සාපේක්ෂව තමන්ගේ රැකියාවට ගොඩක් ફોකස් වෙන, ඒ කියන්නේ තමන්ගේ රැකියාවට ඉතාම හොඳින් අවධානය යොමු කරන, තමන්ගේ රැකියා ස්ථානයේ තුල තමන්ට සම්බන්ධ වන පිරිසගෙන් තරමක් හුදකලා වෙලා තමන්ගේ රාජකාරී කටයුතු වලට වෙන කාලයන්ට සාපේක්ෂව ඉතාමත් හොඳින් අවධානය යොමු කරන කාල සීමාවක් විදියට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒක ඔබේ සාර්ථකත්වයේ පිණිසත් හේතු වේවි. ඒ වගේම ඔබේ කාර්යාල පරිශ්‍රයේ යම් වෙනස්කම් මේ කාලේ යහපත් වෙනස්කම් සිද්ධ වෙන්න පුළුවන්. උදාහරණයක් විදියට සරලව කිව්වොත් තමන්ට අලුත් පුටුවක් මේසයක් ලැබීමේ ඉඳලා ඔබ එක්සිකියුටිව් පොසිෂන් එකක කෙනෙක් නම් විධායක නිලධාරියෙක් නම් ඔබට අලුත් ඔෆිස් කියුබිකල් එකක් නැත්නම් ඔබේ ඔෆිස් එකේ යම් වෙනස් වීම, කාර්යාල පරිශ්‍රයේ යම් සාධනීය වෙනස්කම්, සුව පහසු තත්ත්වයන් නැති වෙන කාල සීමාවක් විදියට නැත්නම් ඔබට එහෙම වෙනස්කම් නොලැබෙන පරිසර තත්ත්වයක් තුල නම් ඔබ රාජකාරිය කරන්න, ඔබ අලුත් රැකියාවක් තුලින් හෝ තමන්ට තරමක් සුව පහසු වෙන කාලයන්ට සාපේක්ෂව තමන්ට හිටියට වැඩිය සුව පහසු පරිසරයක් ලැබෙන වෘත්තිමය වටපිටාවක් සූදානම් වෙන කාල සීමාවක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම work from home ඔබට නිවසේ සිට තමන්ගේ වෘත්තිමය කටයුතු දුරස්ථ ආකාරයෙන් කරන්න පුළුවන් ආකාරයේ රැකියා තත්ත්වයන් උනත් මේ කාලේදී ඔබට සම්පාදනය වෙන්න පුළුවන්. ඔබේ මුදල් සහ ආර්ථික තත්ත්වය ගැන කතා කරොත් ඔබට අනපේක්ෂිත ප්‍රතිලාභ ලැබෙන කාලයක් විදියට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. මම කලින් කිව්වත් වගේ ආයෝජකයන්ට මේ කාලේ හොඳයි, ව්‍යාපාර කටයුතු කරන අයටත් හොඳයි. ඒ වගේම රැකියා කටයුතු තුළ වුණත් ඔබ ලැබෙන්න නියමිත මුදල් අනපේක්ෂිත ආකාරයෙන් ඔබට ලැබෙන්න පුළුවන්. ඒ වගේම ඔබ කාට හරි ණයක් දීලා තියෙනවා නම් ඒ මුදල් මේ වෙනකතෙක් ලැබුණ නැත්නම් ඔබට මේ මුදල් ආපසු ලැබීමේ අවස්ථාවන් නිර්මාණය කරගත හැකි කාලයක් විදියටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබේ නිවසේ යම් සාධනීය වෙනස්කම්
සැලසුම්කම් අලුත් ඉදිකිරීම් සිද්ධ වෙන කාලයක් විදියට හෝ ඔබ අලුත් නිවසක් ඉදි කරන්න මුල පුරන නැත්නම් අලුත් නිවසක පදිංචියට යන කාලයක් විදියට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබගේ සැමියාගේ හෝ බිරිඳගේ ආර්ථික තත්ත්වය නැත්නම් ඔබේ ආදරවන්තයාගේ ආදරවන්තියගේ ආර්ථික තත්ත්වය ඉහළ යන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඔවුන්ට ප්‍රොමෝෂන් එකක් ලැබෙන නැත්නම් ඔවුන්ට අලුත් ඉන්ක්‍රිමන්ට්ස් ඔවුන්ගේ වැටුප් තලයන් ඉහළ යන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒ හරහා හෝ වෙන කාලයන්ට සාපේක්ෂව ඔබේ ආර්ථික තත්ත්වය යහපත් මට්ටමකට පත් වෙන කාලයක් විදිහට මේ කාලේ සකස් වෙනවා ඔබට අත්දකින්න පුළුවන්. ඒ වගේම ඔබ ඔබේ දරුවන් සහ පවුල වෙනුවෙන් යම් මූල්‍යමය සැලසුම් ආරම්භ කිරීමට යොමු වෙන කාලයක් විදිහට සමහර විට ඒක ඉන්ෂුරන්ස් ප්ලෑන් එකක් වෙන්න පුළුවන්. නැත්නම් ඔබේ දරුවෙක් වෙනුවෙන් ඔබ මුදල් ඉතිරි කිරීමේ කටයුත්තකට යොමු වෙන කාලයක් විදිහට තමන්ගේ දරුවන්ට සහ තමන්ගේ පවුලේ අයට දීර්ඝකාලීනව වටිනාකම් ඇති වෙන මූල්‍යමය සැලසුම් වලට සහ දේපල මිලදී ගැනීම සෝ ඒ සම්බන්ධ ආයෝජනයන්ට ඔබ යොමු වෙන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඉතින් මේ මොන දේ කරන්නත් ආර්ථික තත්ත්වය යහපත් වෙන්න ඕන. මම කලින් කිව්වත් වගේ ඔබට ඒකට අවශ්‍ය ආර්ථික තත්ත්වයන් සහ මූල්‍යමය වටපිටාවන් ඔබ දක්ෂ වුණොත් ඔබට වෙන කාලයන්ට සාපේක්ෂව පහසුවෙන් සකස් කරගන්න පුළුවන්. ඒ ලැබෙන අවස්ථාවන් හරියට පාවිච්චි කරන්න ඔබ කටයුතු කරන්න. ඔබේ අධ්‍යාපන කටයුතු ගැන කතා කරනවා නම් ඔබේ උසස් අධ්‍යාපනයට තිබුණු බාහිර බාධා ඉවත් වෙනවා. මොන හරි බාධාවක් තිබුණා නම් ඒ බාධාවන් ඉවත් වෙනවා. ඒ වගේම පසුගිය කාල සීමාව තුළ ඔබේ මතක ශක්තියේ යම් සංකූලතා තිබුණා නම් ඒ සංකූලතා පහව යන කාලයක් විදිහටත් මේ කාලය අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබට ඉගෙන ගන්න හොඳ ගුරුවරු ලැබෙන කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ මේ කාලයේදී গুপ্ত ශාස්ත්‍රයන්ට ආධ්‍යාත්මික ශාස්ත්‍රයන්ට සහ අලුත් ගවේෂණයන්ට නැඹුරු වෙන කාලයක් විදිහටත් ඔබගේ විෂයපතයන් තුළ අලුත් ගවේෂණයන්ට පරීක්ෂණයන්ට නැඹුරු වෙන කාලයක් විදිහටත් ඒවා තුලින් සාර්ථක ප්‍රතිඵල අත් කරගන්න කාලයක් විදිහටත් මේ කාලය හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන් කියන්න ඕන මේ ගුරු ග්‍රහමාරුවත් සමග සිදුවන අනිත් ග්‍රහමාරුන් නිසා විශේෂයෙන් ඔබට මේ කාලෙදි කම්මැලිකම් සහ ඔබේ වැඩ කල් දැමීම් කියන ස්වභාවයන් නැති වෙන්න පුළුවන්. ඔබේ තත්වයට නොයා ඊටාම බුද්ධිමත්ව සහ ක්‍රියාශීලීව ඊටාම හොඳ සැලසුමක් ඇතුව කටයුතු කරන්න ඔබේ අධ්‍යාපන ශාස්ත්‍රයේ සාර්ථක වෙන්න නම්. මොකද ඔබට කොයිතරම් හොඳ දක්ෂතාවයන් තිබුණත් ඔබට ඉගෙන ගන්න කොයිතරම් හොඳ ගුරුවරු සහ අවශ්‍ය සම්පත් මේ කාලෙදි ලැබුණත් ඔබ තුලින් යම් කම්මැලිකම් සහ වැඩ කල් දැමීමේ ස්වභාවයන් ඇති වුණොත් ඔබට අවශ්‍ය අධ්‍යාපනික අරමුණු කරා මේ කාලෙදි යන්න බැරි වෙනවා. ඒක අධ්‍යාපනයේ විතරක් නෙමෙයි සාමාන්‍ය ජීවිතයේ අනිත් කටයුතු වලටත් අවශ්‍ය උපදේශයක් විදිහට හිතේ තබා ගන්න. ඔබේ ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කරොත් ඒ ආදර සම්බන්ධතා සහ විවාහයන්ට යම් බාධාවන් තිබුණා නම් ඒ බාධාවන් ඉවත් වෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබට ඔබේ බිරිඳගේ සැමියාගේ පාර්ශවයෙන් හෝ ආදරවන්තයෙක්ගෙන් ආදරවන්තියගෙන් යම් විශේෂ ත්‍යාගයන් හෝ ඔබ විවාහක නම් ඔවුන්ගෙන් විශේෂ දේපල වගේ කාරණා මූල්‍යමය ප්‍රතිලාභයන් ඔබට ලැබෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඔබ හදිසියේ ඇතිවන සම්බන්ධතා සහ විවාහයන් වලදී හදිසි විවාහයන් තුලදී ඊටාම බුද්ධිමත් වෙන්න කල්පනාකාරී වෙන්නේ තීරණ ගනිද්දි. මොකද එහෙම ස්වභාවයන් ඇති වෙනවා. ඔබ ඒ තුළ බුද්ධියෙන් කටයුතු කරන්න ඕන. ඒ වගේම ඔබට යම් කිසි ආකාරයේ රහසිගත ප්‍රේම සම්බන්ධතාවයක් යම් බැඳීමක් තියෙනවා නම් මේ කාලෙදී ඒ සම්බන්ධයෙන් ඊටාම ප්‍රවේශම් වෙන්න. මේ කාලේ ඔබට තමන්ගේ පවුලේ අයගෙන් සහ ඥාතීන්ගෙන් යම් කාරණා නිසා දෝෂාරෝපණ වුණත් එල්ල වෙන්න පුළුවන් කාලයක්. පෙර සූදානම් සහ බුද්ධිමත් වීම බොහෝ ප්‍රශ්න වළක්වන්න පුළුවන් මේ කාලෙදී. මේක తాවකාලික තත්ත්වයක් වුණත් මේ කාලෙදී ඔබේ දරුවෝ නිසා ඔබට යම් පීඩාවන් සහ පසුතැවීම් ඇති වෙන්න පුළුවන් කාලයක්. ඒ නිසා ඔවුන් ගැන විශේෂ අවධානයෙන් සහ ඔවුන් සමග ඊටම සුහදශීලීව කටයුතු කරන්න. සමහර වෙලාවට ඔවුන් ඔබට අවශ්‍ය අරමුණු වලින් වෙන් වෙලා ඔවුන්ගේ පාරක ගමන් කරනවා වෙන්න පුළුවන්. ඔබ කියන දෙයක් අහන්න නැති වෙන්න පුළුවන්. නැත්නම් ඔබ බලාපොරොත්තු වෙන ප්‍රතිඵලයන් ඔවුන්ට මේ කාලෙදී ළඟා කරගන්න අපහසු වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ ඔවුන් ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න වෙනදට ආදරයෙන් සහ බොහොම සුහදශීලීව ඔවුන්ට උදව් කරන්න. ඒ කාරණා තුලදී ප්‍රශ්නයක් ඇති නොවි निराකරණය කරගන්න පුළුවන් තත්ත්වයන් නැති වෙයි. මම මේ සඳහන් කරපු කාරණාවලදී ඔබ ප්‍රවේශම් වුණොත් කල්පනාකාරී වුණොත් මේ කාලය තුල ඔබට ඔබේ ආදර සම්බන්ධතාවය හෝ විවාහය ඊටාම හොඳින් පවත්වා ගන්න සතුටින් පවත්වා ගන්න පුළුවන්. විශේෂයෙන්ම මේ ලැබෙන 2025 ජූලි මාසයේ ඔබේ ආදර සම්බන්ධතා සම්බන්ධයෙන් ඊටාම යහපත් සුබ කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඔබ කාට හෝ ප්‍රේමය ප්‍රකාශ කරන්න ඉන්නවද නැත්නම් කාගෙන් හරි
උපකාරය ආදරය කැමැත්ත බලාපොරොත්තුවෙන් ඉන්නවා නම් මේ 2025 ජූලි මාසයේදී ඔබට ඒ සම්බන්ධයෙන් විශේෂ සුබඵල අත්වෙන කාලයක් විදියට සතුටුදායක ප්‍රතිඵල අත්වෙන කාලයක් විදියට විශේෂයෙන් හඳුන්වන්න පුළුවන්. අපි ඔබේ සෞඛ්‍ය ගැන කතා කරොත් ඒ සම්බන්ධයෙන් නම් ඔබ වෙන කාලයන්ට සාපේක්ෂව ඉතාම අවධානයෙන් කටයුතු කරන්න ඕන කාලයක්. විශේෂයෙන්ම ඔබට වෙන කාලයන්ට සාපේක්ෂව තරමක් ඇඟට විඩාපත් බවක් දැනෙන මහන්සියක් දැනෙන කාලයක්. ඒ වගේම ඔබට මොන හරි පාරම්පරික නිදන්ගත රෝග තිබුණා නම් ඒව තත්ත්වයන් යම් උත්සන්න වීම ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ඔබේ මේදේ වැඩිවීම, ඔබේ ශරීර බර වැඩිවීම, රුධිරගත සීනි, අක්මාව සම්බන්ධ රෝග, වකුගඩු සම්බන්ධ රෝග, ඒ වගේම කොඳු වැටපෙළ සම්බන්ධයෙන් කිව්වොත් විශේෂයෙන්ම කොඳු වැටපෙළ යටි කොටස සම්බන්ධ රෝග, කොන්දේ අමාරු, ඒ වගේම මුත්‍රා රෝග සහ පරිවෘත්තීය ක්‍රියා සම්බන්ධ රෝග සහ දෝෂ තත්ත්වයන් මේ කාලේ ඔබට ඇතිවීමේ අවදානමක් තියෙනවා. ඒ වගේම හදිසි අනතුරු සහ ශල්‍ය කර්ම ඇතිවිය හැකි තත්ත්වයන් ගැනත් ඔබ කලින්ම ප්‍රවේශම් වෙන්න. ඔබට අවශ්‍ය වෛද්‍ය පරීක්ෂණ හැකිනම් කලින් සිද්ධ කරගෙන ඔබේ සෞඛ්‍ය තත්ත්වය ගැන ඔබ ඉතාම හොඳ තක්සේරුවක ඉන්න පෙර සූදානම මේ කාලෙදී ඔබට ඉතාම යහපත් ප්‍රතිඵල අත් කරලා දෙයි. පොදුවේ අනිත් ලග්නයන්ට සාපේක්ෂව වෘශ්චික ලග්නයට මේ කාලේ සෞඛ්‍ය සම්බන්ධයෙන් රෝග තත්ත්වයන් ගොඩක් ගැන මට කියන්න උනා. ඒ සම්බන්ධව විශේෂයෙන් ඉතින් ඔබ සැලකිලිමත් වෙන්න ඕන. මොකද මේක తాවකාලික කාලයක්, මේක අවුරුද්දක් විතර තියෙන කාලයක්. ඉතින් අර සංසාරේ තියෙන යම් අයහපත් කර්ම විපාක අපිට ඵල දෙන්න, විපාක දෙන්න කටයුතු කරනවා නම් ඒ කාලවලදී අපි ප්‍රවේශම් වෙන්න ඕන. ඒ විපාක අපේ ළඟට ආකර්ෂණය නොවන විදිහට අපේ වටපිටාව සකස් කරගන්න. ඒකයි මම කිව්වේ අවශ්‍ය වෛද්‍ය පරීක්ෂණ කලින් සිද්ධ කරලා හරියට ශරීරයේ බර පවත්වාගෙන යන එක, සෞඛ්‍යමත් ආහාර වේලක් ගන්න එක, වේලාවට නිදා ගන්න එක, හරි පැය ගාණින් නිදා ගන්න එක, දවසට හරියට වතුර බොන එක, මානසික සෞඛ්‍ය හොඳින් පවත්වා ගන්න එක, ඔය වගේ කාරණා ගොඩක් මම දන්නවා කියන්න ඕනේ. ඔබ මේක අහන ඔබ දන්නවා ඔබේ සෞඛ්‍ය හොඳින් පවත්වා ගන්න ඕන කොහොමද කියලා. ඉතින් ඒ සම්බන්ධයෙන් ඔබ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඒ වගේම ඔබ වගේම ඔබේ පවුලේ අයව, දරුවන්ව සහ පියාවත් රෝගී තත්ත්වයන්ගෙන් ප්‍රවේශම් කරගන්න ඕන කාලයක්. මොකද ඒ හා සම්බන්ධ කටයුතු නිසා ඔබේ මානසික සහනය, කාලය සහ මුදල් වැය වෙන්න පුළුවන් කටයුතු මේ කාලේ යෙදෙන්න පුළුවන්. ඔබ මේ තත්ත්වයන්ට මුහුණ දෙන්න නිර්භීත වුණොත්, ඔබ දක්ෂ වුණොත්, බුද්ධිමත් වුණොත්, පරිණත වුණොත්, හෙම්බිරිසාවක් ඇස්සක්වත් නැතුව, පුංචි තුවාලයක්වත් ශල්‍ය කර්මයක්වත් කරගන්න නැතුව මේ කාලේ ගත කරගන්න පුළුවන් වෙයි. ඔබ මේ ජ්‍යොතිෂ අනාවකී අහන කාරණාව තුලින් ඔබ කරගත යුත්තේත් එයයි. වහින්න නියමිතයි, කුඩයක් අරගෙන පාරට යන්න. ඒ වගේම තවත් විශේෂ කාරණාවක් කියන්න ඕන. මේ සිද්ධ වෙලා තියෙන ග්‍රහ පිහිටීම් එක්ක වෘශ්චික ලග්න හිමියන්ට යම් අදෘශ්‍යමාන ශක්තියින්ගේ, අපට ගෝචර නොවන ශක්තියින්ගේ ආකර්ෂණය ලැබෙන කාලයක්. ඒක හොඳ විදියට වෙන්නත් පුළුවන්, අයහපත් විදියට වෙන්නත් පුළුවන්. ඔබ ආධ්‍යාත්මික කටයුතු වලට සම්බන්ධ වෙලා, ආධ්‍යාත්මික ස්ථාන සමග ඒකාත්මික වෙලා කටයුතු කළොත් ඔබට යහපත් ශක්තියින් ආකර්ෂණය කරගන්නත් පුළුවන්. ඒ වගේම ඔබට යම් සතුරු බලපෑම් නිසා, වෙනත් බාහිර පාර්ශවයන් නිසා යම් গুপ্ত ශක්තියින්ගේ යහපත් බලපෑම් තියෙනවා නම් මේ කාලේදී ඔබ දක්ෂ වුණොත් ඒ බලපෑම් උනත් දුරු කරගන්න පුළුවන් ඒ යහපත් ශක්තියින්ගේ ආකර්ෂණයෙන්. ඒ නිසා වෙන කාලයන්ට සාපේක්ෂව හැකියතාක් ආධ්‍යාත්මික කටයුතු වලට, ආධ්‍යාත්මික ස්ථාන සමග ඔබේ ආගමට අනුව සම්බන්ධ වෙලා කටයුතු කරන්න. ඔබට ඒක මේ වෙලාවේ තියෙන දෝෂ දුරු කරගන්නත්, යහපත් ආශිර්වාදයන් ලබා ගන්නත් විශේෂයෙන් හේතු වේවි. ඒ වගේම තවත් කාරණාවක් අවසන් වශයෙන් විශේෂයෙන්ම කියනකොට ඔබට මේ කාලේදී යම් දෙයකින් නිදහස් වෙන්න ඕන නම්, ඔබට මේ වෙලාවේදී ඔළුවට බරක් වෙලා තියෙන අනවශ්‍ය පීඩනයක් විදියට කාලයක් තිස්සේ තියෙන යම් දෙයකින් නිදහස් වෙන්න ඕන නම් මේක ඒකට ඉතාම සුදුසු කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. ඒක බාහිර කෙනෙක් වෙන්න පුළුවන්, බාහිර චරිතයක් වෙන්න පුළුවන්, තමන් සතු දෙයක්, දේපලක් වෙන්න පුළුවන්, නැත්නම් තමන්ගේ නරක හෝ වැරදි පුරුද්දක් වෙන්න පුළුවන්. ඔබට ඒ දෙයින් ඉවත් වෙන්න මේක ඉතාමත් හොඳ කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. ඉතින් මම ඔබට මිශ්‍ර ඵලදායක තොරතුරු කීපයක්ම, විශේෂ කාරණා කීපයක්ම අනාවැකි වශයෙන් ප්‍රකාශ කරා. සාරාංශයක් විදිහට කිව්වොත් වෘශ්චික ලග්න හිමියනි, දුරදිග නොසිතා හදිසි තීරණ ගන්න එපා මේ කාලේදී. ඔබට මේ කාලේ ලැබෙන අනපේක්ෂිත ලාභයන් නිසි අයුරින් කළමනාකරණය කරගන්න. මේ මුදල් නාස්ති වෙන්න, ඒ ලැබෙන සම්පත් නාස්ති වෙන්න දෙන්නේ නැතුව ඔබට අධ්‍යාපනය ඉතාම සාර්ථක කරගන්න පුළුවන් කාලයක්. ඔබේ වැඩ කල් දැමීම් සහ කම්මැලිකම් ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ආදර සම්බන්ධතා සම්බන්ධයෙන් ඔබට තිබුණු බාධාවන් ඉවත් වෙනවා.
තියෙනවා අනවශ්‍ය බාධාවන් අලුතෙන් මේ කාලෙදි නිර්මාණය කරගන්න එපා. සෞඛ්‍ය සම්බන්ධයෙන් නම් ඔබ විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන අනතුරු සම්බන්ධෙනුත් ඒ වගේමයි. ඒ වගේම ආධ්‍යාත්මික කටයුතු වලට සම්බන්ධ වෙලා ඔබ විශේෂ ප්‍රතිලාභයන් අත් කරගන්න ඔබේ මානසික සහනයට වගේම ඔබේ ආදරය, විවාහය, මුල්‍යමය තත්වයන්, ලෞකික ජීවිතයේ සාර්ථකත්වයන්ටත් ඔබේ ආධ්‍යාත්මික කටයුතු විශේෂයෙන් යහපත් වේ. ඒ වගේම ඔබ උපයන මුදලින් පුංචි මුදලක් හරි ආධ්‍යාත්මික කටයුතු වලට සහ අන් අයගේ යහපත පිණිස යොදවන්න. මොකද මේ වෙලාවේ ඔබට ලැබෙන වැටුපෙන් ඔබ ආධ්‍යාත්මික කටයුත්තක් වෙනුවෙන් අන් අයට පිහිට වෙන්න යොදවන රුපියල් 100ක් ඔබට රුපියල් ලක්ෂයක් වෙලා අනපේක්ෂිත ප්‍රතිලාභයක් විදියට ලැබෙන්න පුළුවන්. තමන්ගේ වාසනාව උරගා බලන්නත් හොඳ කාලයක් විදියට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ දිගුකාලීන අරමුණු ගැන සිතලා කරන ආයෝජනයන් ඔබට දීර්ඝකාලීනව යහපත් ප්‍රතිඵල ගෙන ඒවි. ඉතින් මම හැමදාමත් කියනවා වගේ ලස්සන හිතක් තියෙන තේරුමක් ඇති චරිතයක් වෙන්න. හොඳයි, ආයමත් දවසක වැදගත් වීඩියෝකින් අපි මුණ ගැහෙමු. අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මායා ගුරුකුලයත් සමග සම්බන්ධ වූ ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. මායා ගුරුකුලයත් සමග අදත් එකතු වුණ හිතවත් ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ආයුබෝවන්. හොඳයි, අපි කෙලිම මාතෘකාවට යමු. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මුව සිරස අද පුනාවාස යන නකත්තුන තුල ගමන ධනු ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාල සීමාව තුල, ඒ කියන්නේ 2025 මැයි මාස 14 වෙනිදා ඉඳලා 2026 ජුනි 2 වෙනිදා දක්වා කාල සීමාව ඔබට බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ පාරම්පරික දැනුම් පද්ධතීන් සහ අපේ සේවා අත්දැකීම් උපයෝගී කරගෙන තමයි මේ කරුණු සාරාංශගත කරලා ඔබ වෙත ඉදිරිපත් කරන්නේ. හොඳයි, ධනු ලග්නයෙන් උපන් ඔබ හොඳින් මතක් කරලා බලන්න මීට වසර 12කට පමණ පෙර, ඒ කියන්නේ 2013 ජුනි මාසයේ ඉඳලා 2014 ජුනි මාස වෙනකල් කාල සීමාව තුල ඔබේ ජීවිතය ගත වුණේ කොහොමද කියලා ඒ සමහර අත්දැකීම් ජීවිතයේ අලුත් වටයකින් ඔබට ආයෙමත් අත්දකින්න පුළුවන් වේවි. තවත් අලුත් අත්දැකීම් සමගම ගුරු ග්‍රහතුමා ධනු ලග්න හිමි ඔබේ ලග්නාධිපති සහ සිව්වැන්නාධිපති ලෙස ඔබේ 7 වෙනි භාවයට තමයි සම්ප්‍රාප්ත වුනේ. ඉතින් ධනු ලග්න හිමියන්ට සාපේක්ෂව ඊටම සුබ කාලයක් තමයි ආරම්භ වුනේ කියලා අපිට ඊටම විශ්වාසයෙන් කියන්න පුළුවන්. ධනු ලග්න හිමි ඔබේ ආත්ම විශ්වාසයේ සාපේක්ෂව වැඩි වෙන ආකාරයේ කාරණා ඒ දෙන ඔබට අලුත් දේවල් පටන් ගන්න පුළුවන්, අලුත් ආරම්භයන් ජීවිතයේ ඇතිවන කාලයක් විදියට මේ කාලය අපිට හඳුන්වන්න පුළුවන්. ධනු ලග්න හිමි ඔබ තමන්ගේ සහජ හැකියාවන් ප්‍රයෝජන ගන්න නැඹුරු වෙන සහ ඒ වයින් සාර්ථක වෙන කාලයක් විදියට මේ කාලය ඔබට අත්දකින්න පුළුවන් වේවි. ඒ වගේම තමන්ගේ නායකත්ව හැකියාවන් ඉහළ යන කාලයක් විදිහට සාධාරණ ගුණධර්ම වලින් හරි දේවල් වලින් තමන්ගේ ජීවිතේ ඊටම සාර්ථක කරගන්න උත්සාහ කරන සහ සාර්ථක වෙන කාලයක් විදිහටත් ඒ නිසාම තමන්ගේ කීර්තිය ගෞරවය පැතිරෙන කාලයක් විදිහටත් මේ කාලය අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබෙන් දුරස් වෙලා හිටිය අය වුණත් නැවත ඔබේ ළඟට පැමිණෙන, ඔබ කියන කරන කාරණා නිසාම ඔබට හිමි ගෞරවය නැවත යලි ලබා දෙන කාලයක් විදිහට මේ කාලය අපිට හඳුන්වන්න පුළුවන්. මේ සඳහා මේ ආසන්න කාලයේ සිද්ධ වුණ රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුත් විශේෂයෙන් හේතු වෙනවා. ඉතින් අපි රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරු සහ තවත් විශේෂ ජ්‍යොතිෂමය කාරණා සම්බන්ධයෙන් ඉදිරියේදී සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඔබ වෙත ගෙන එනවා. ඒ නිසා මතක ඇතිව අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒක ඔබට අනිවාර්යයෙන්ම ජීවිතේදී ප්‍රයෝජනවත් වේවි. ඒ වගේම ධනු ලග්න හිමි ඔබට මේ කාලේදී කෙටි ගමන් බිමන් විශාල වශයෙන් යෙදෙනවා. ඒ කෙටි ගමන් බිමන් තේරුමක් ඇති දේවල් සඳහා යොදා ගන්න ඔබ දක්ෂ වෙන්න ඕන. ඒ වගේම තවත් කාරණාවක්, ඔබ මේ කාලේදී දේවල් ගැන ඕනවට වඩා හිතන්න ගිහිල්ලා, බාහිර සමාජයේ දේවල් ගැන ඕනවට වඩා වද වෙන්න ගිහිල්ලා, හොයන්න ගිහිල්ලා අනවශ්‍ය කලකිරීම ඇති කරගන්න එපා. මොකද මේක සාපේක්ෂව ඔබට හොඳ කාලයක්. ඔබ විසින්ම වෙනත් ප්‍රශ්න, බාහිර ප්‍රශ්න ඔබ ඇඟේ දාගන්න, ඔබට පීඩාවක් ඒ නිසා ඇති කරගන්න තත්ත්වයන් ඔබ විසින් නිර්මාණය කරගන්න එපා. මොකද හැමදේම හොඳින් සිද්ධ වෙන්නේ යද්දී ඔබත් සතුටින් ඉන්න, සැනසීමෙන් ඉන්න. සැනසීම, සතුට ලැබෙන දේවල් කරන්න, ඒ වගේ දේවල්, ඒ වගේ චරිත තමන්ගේ වටේ තියාගන්න. ඔබේ වෘත්තිමය කටයුතු රැකියාව සම්බන්ධයෙන් කතා කරොත් ඔබට මේ කාලේ යහපත් කාලයක් කියලා අපිට කියන්න පුළුවන්. ඔබේ රැකියාවේ උසස් වීම ලැබෙන, තමන්ගේ හැකියාවන්ට තමන් විසින් මේ තාක් කාලයක් කරපු වගකීම් රාජකාරීන් වලට නිසි වටිනාකමක් ලැබෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබේ සංවිධාන ශක්තිය සහ නායකත්ව හැකියාවන් වෙන කාලයන්ට
සාපේක්ෂව ඉහළ යන සහ ඔබ වටේ සිටින අයටත් ඔබේ නායකත්ව හැකියාවන් විශේෂයෙන් කැපී පෙනෙන කාලයක් විදිහටත් ඒ නිසා ගෞරවය කීර්තිය ලැබෙන කාලයක් විදිහටත් මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මේ වෙද්දි මැනේජරියල් පොසිෂන්ස් වල විධායක ශ්‍රේණියේ කළමනාකාර ශ්‍රේණියේ රැකියාවන් වල නිරත වෙන නායකත්ව තනතුරු වල නිරත වෙන ධනු ලග්න හිමියන්ට මේ කාලේ විශේෂයෙන් සුබයි. තමන් වටා සිටින පිරිසකින් ඉතාම හොඳ සහයෝගයක් ලැබෙන කාලයක් විදිහටත් ඔබත් බොහොම සුහදශීලීව තමන්ගේ කණ්ඩායම මෙහෙයවන, තමන් සමග කටයුතු කරන, රාජකාරී කරන, වෘත්තිකයෝ සමගත් ඉතාම හොඳින් කටයුතු කරන සාර්ථක වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ තරඟකාරී අවස්ථාවන්ගෙන් ජයග්‍රහණය කරමින් තමන්ගේ අරමුණු කරා යන, තමන්ට මොනහරි තමන්ගේ රාජකාරී ජීවිතේ තමන්ට ටාගට්ස් මොනහරි අරමුණු දීලා තියෙනවා නම් තමන් ඒවා ඉතාම සාර්ථකව කැපිපෙනෙන ආකාරයෙන් ජයග්‍රහණය කරගන්න කාලයක් විදිහටත් මේ කාලය හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන් කියන්න ඕන තමන්ගේ ඉහළ නිලධාරීන් සමග කටයුතු කරද්දී තමන්ගේ වචන ප්‍රවේශමෙන් කල්පනාවෙන් භාවිතා කරන්න, ඉහළ නිලධාරීන්ව සීමාවකට ආශ්‍රය කරන්න, අනවශ්‍ය ප්‍රශ්න ඇති කරගන්න එපා. ඒ වගේම ධනු ලග්න හිමියන්ට කලින් කිව්වා වගේ තමන්ගේ සහජ හැකියාවන් භාවිතා කරලා, තමන් ඉගෙනගත්ත දේවල් සහ තමන්ගේ විභවය භාවිතා කරලා නව ව්‍යාපාර අලුත් ආරම්භයන් සිද්ධ කරන්න පුළුවන් කාලයක් සහ සාර්ථක වෙන්න පුළුවන් කාලයක්. හවුල් ව්‍යාපාර කටයුතු වලටත් ඔබට මේ කාලේ යහපත්. ඔබේ හවුල්කරුවන් සමග සාර්ථක විය හැකි කාලයක්. නමුත් ඇතැම් කාරණාවලදී ඔබව රැවටෙන්න, වංචාවන්ට හසු වෙන්න පුළුවන් තත්ත්වයන්ගෙන් ප්‍රවේශම් වන්න. තමන් හවුල් ව්‍යාපාර පටන් ගන්න සූදානමින් සිටිනවා නම් තමන්ගේ හවුල්කාර පාර්ශවයන් සම්බන්ධව ඉතාම හොඳින් සොයා බලා ඉතාම විනිවිදභාවකින් කටයුතු කරන්න පුළුවන් ආකාරයේ වැඩපිළිවෙලක් සැලසුමක් සමගින් තමන්ගේ ව්‍යාපාර කටයුතු සාර්ථක කරගන්න. මොකද අපි ව්‍යාපාරික ලෝකෙදී කියනවා සාමාන්‍යයෙන් හොරෙක්ටවත් හොරකම් කරන්න බැරි වෙන්න පුළුවන් ආකාරයේ සිස්ටම්ස්, ක්‍රමවේදයන් ආයතනයක් තුල තිබුණොත් ඔබ ව්‍යාපාර හිමියා විදිහට ඔබට හිතේ බයක් සැකක් නැතුව බොහොම විශ්වාසයෙන් තමන්ගේ අරමුණු කරා යන්නත් පුළුවන්. තමන් සමග කටයුතු කරන ව්‍යාපාරික හවුල්කරුවන් සහ තමන්ගේ සේවකයන් සමග ඉතාම හොඳින් ගනුදෙනු කරන්නත් පුළුවන්. ඒක හිතට ගන්න විශේෂයෙන්ම. ඔබේ ආර්ථික තත්ත්වය කොහොමත් යහපත් ආකාරයෙන් වර්ධනය වෙන කාලයක්. ඒ වගේම ඔබට විදේශගත ධනය සම්බන්ධයෙන් ඉතාම හොඳයි. ඔබ විදේශගත රැකියාවක් කරන කෙනෙක් නම්, ඔබ විදේශ ආයතනයක් සමග රැකියා කරන කෙනෙක් නම්, ලංකාවේ සිට විදේශ රටවල් සමග ව්‍යාපාර කරන කෙනෙක් නම් ඔබට මේ කාලේ ඉතාම යහපත් විදේශ ධනය සූදානම් කරගන්න. ඔබ අලුත් ව්‍යාපාර කරනවා නම් ඔබ විදේශයන් සමග කටයුතු කරලා සාර්ථක වෙන්න උත්සාහ ගන්න. මොකද ඔබට මේ කාලේදී විදේශ ධනය ලැබීම සම්බන්ධයෙන් ඉතාම හොඳයි. ඒ වගේම ඔබේ විදේශ හිතවතුන් ඉන්නවා නම් ඒ අයගෙන් ඔබට විශේෂ උදව් උපකාර ලැබෙන, සමහර විට මූල්‍යමය ප්‍රතිලාභ සහ විශේෂ තෑගි වගේ දේවල්, වෙනත් දේපල වටිනාකම් ලැබෙන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම විදේශගත රැකියාව සඳහා යොමු වෙන්නත් ධනු ලග්න හිමි ඔබට මේ කාලේ විශේෂයෙන් යහපත් කියලා මතක් කරන්න ඕන. ඔබ අධ්‍යාපනය ලබන ධනු ලග්න හිමියෙක් නම් ඔබට මේ කාලේ තරඟකාරී විභාගයන්ගෙන් ජය ගන්න සහ ඒ නිසා කැපී පෙනෙන තත්ත්වයන් ලබා ගන්න, ගෞරවයන් සමාජය තුල ලබා ගන්න විශේෂයෙන් අවස්ථාව උදා වෙනවා. ඒ වගේම ඔබට විදේශ අධ්‍යාපනයටත් මේ කාලේ හොඳයි. ඒ වගේම නව භාෂා ඉගෙන ගන්න, අලුත් ශාස්ත්‍රීය පර්යේෂණ කරන්න, නව දේවල් සම්බන්ධ ගවේෂණය කරන්න සහ IT ෆීල්ඩ් එක තොරතුරු තාක්ෂණය සම්බන්ධ කටයුතු තමන්ගේ අධ්‍යාපන කටයුතු වලට සහ ජීවිතයේ අනිත් කටයුතු වලට සම්බන්ධ කරගෙන වඩා වැඩි ප්‍රතිලාභ ලබාගෙන සාර්ථක වෙන්නත් මේක හොඳ කාලයක්. ධනු ලග්න හිමි ඔබගේ ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කරොත් මෙන්න මේක ඔබට විවාහ යෝග උදා වෙන කාලයක්. නව ආදර සම්බන්ධතා ඇති වෙන කාලයක් සහ තියෙන ආදර සම්බන්ධතා සහ විවාහය සම්බන්ධෙනුත් සුබ කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. ඔබේ විවාහ ප්‍රමාදයන් තිබුණා නම් ඒ ප්‍රමාදයන් දුරු වෙන, විවාහ යෝග ක්‍රියාත්මක වෙන කාලයක් සහ ඔබේ විවාහයන්ට සහ ආදර සම්බන්ධතාවයන්ට වැඩිහිටි ආශිර්වාදය ලැබෙන සහ ඔබට විවාහ යෝග යෙදිලා තියෙන විශේෂ දශාවන් ගත වෙනවා නම් ඔබට මේ කාලේ විවාහ වෙන්න සුදුසු කාලයක් සහ විවාහ වෙන්න ලැබෙන කාලයක් විදිහට විශේෂයෙන් හඳුන්වන්න පුළුවන්. අවවාදයක් විදිහට කියන්න ඕන ඔබ තමන්ගේ ආදරවන්තයව, ආදරවන්තියව හෝ සැමියව හෝ බිරිඳව අනවශ්‍ය ලෙස පාලනය කරන්නට ගියොත් අන්න එතනදී ප්‍රශ්න ඇති වෙනවා මේ කාලේ ධනු ලග්න හිමියන්ට. එහෙම නැතුව බොහොම සුහදශීලීව දෙන්නව තේරුම් අරගෙන කටයුතු කරොත් අනිත් කෙනාගේ මතයටත් ඉඩ දීලා උන් කියන්නේ මොකක්ද, කරන්න හදන්නේ මොකක්ද කියලා අවබෝධයෙන් කටයුතු කරොත්, ඔබේ මතය විතරක් හරි කියන තැන ඉන්නේ නැතුව අවබෝධයෙන් සහයෝගයෙන් කටයුතු කරොත් වෙන කාලයන්ට සාපේක්ෂව ඉතාම සතුටින් සාර්ථක විවාහ ජීවිතයක් සහ ආදර සම්බන්ධතාවයන් ගත
ගත කරන්න පුළුවන් වේවි මේ කාලයේදී. ඒ වගේම තව විශේෂ දෙයක් ධනු ලග්න හිමි ඔබට මේ කාලයේදී යම් වටපිටාවක් නිර්මාණය වේවි. බාහිර පාර්ශවයන් නිසා අසම්මත ප්‍රේම සම්බන්ධතා සහ තවත් අමතර ප්‍රේම සම්බන්ධතා ඇති කරගන්න ඒ කාරණාවේදී ඔබ විශේෂයෙන් ප්‍රවේශම් වෙන්න. මොකද ඒක ඔබේ යහපත පිණිස දීර්ඝකාලීනව හේතු වෙන්නේ නැති නිසා. ඔබට මේ වන විට ඇති ආදර සම්බන්ධතාවයේ යහපත් ආකාරයේ ආදර සම්බන්ධතාවයක් නම් මේ ඊට හොඳින් ආරක්ෂා කරගන්නත් ඔබේ විවාහ ජීවිතය ආරක්ෂා කරගන්නත් සතුටින් ගත කරන්නත් වගකීම් සහගත වන්නත් ඔබ දක්ෂ වෙන්න ඕන. ඒ වගේම ධනු ලග්න හිමි ඔබගේ පවුලේ කෙනෙක්ගේ හෝ නිවසේ නැත්නම් සමීපතම ඥාතියෙක්ගේ විවාහ උත්සවයක් යෙදෙන්නත් ඔබට ඒහා සම්බන්ධව ඉතාම සමීපව ඒ සංවිධාන කටයුතු වලට සම්බන්ධ වෙන්නත් අවස්ථාවන් නිර්මාණය වේවි. ඒ වගේම වෙන කාලයන්ට සාපේක්ෂව වැඩිපුර උත්සව අවස්ථාවන්ට සහභාගී වෙන්නත් ධනු ලග්න හිමි ඔබට අවස්ථාව නිර්මාණය වෙනවා මේ කාලයේදී. ඒ වගේම තමන්ගේ සහෝදරයන් සමග යම් යම් ගැටලුකාරී තත්ත්වයන් තියෙනවා නම් ඒ ගැටලු निराකරණය කරගන්න හෝ ගැටලු වැඩි කරගන්න අවස්ථාවන් නිර්මාණය වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඉතින් ඔබ දක්ෂ වුණොත් සහ බුද්ධිමත් වුණොත් ඒ ගැටලු සදාහටම निराකරණය කරගන්න ඔබට හැකියාව ලැබේවි. ඔබ අදක්ෂ වුණොත් සහ ඔබ පරිණත නොවුනොත් ඔබට ඒ පවතින ගැටලු තවත් තීව්‍ර කරගන්න අවස්ථාවන් නිර්මාණය වේවි. ඒ නිසා බුද්ධිමත් වෙන්න. ඔබේ සෞඛ්‍ය තත්ත්වය ගැන කතා කරොත් ඔබට පහුගිය කාලේ රෝග පීඩාවන් තිබුණා නම් ශරීරයේ විඩාපත් ගති තිබුණා නම් ඒ තත්ත්වයන් සම්පූර්ණයෙන්ම දුරු කරගන්න අවස්ථාව ලැබෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඔබ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන ඔබේ මුත්‍රා මාර්ගය සම්බන්ධ රෝග සහ ලිංගික අවයව සම්බන්ධ රෝග සහ ඒ ආශ්‍රිත අවදානම් සම්බන්ධයෙන් ඔබ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඊට අමතරව විදුලි අනතුරු වලින් ප්‍රවේශම් වෙන්න. ඒ වගේම ඔබ වාහනයක් ධාවනය කරන කෙනෙක් නම් ඔබ ඩ්‍රයිව් කරද්දී ඔබ වාහනේ ධාවනය කරද්දී අනතුරු ඇති කර ගැනීමෙන් සහ බාහිර පාර්ශවයන්ට අනතුරු සිදු කිරීමෙන් ඔබ ප්‍රවේශම් වෙන්න. ඒ වගේම ඔබ ගමන් බිමන් යාමේදීත් ඔබ වාහනයක් ධාවනය කරේ නැත්නම් ඔබ ගමන් බිමන් යාමේදීත් වෙන කාලයන්ට සාපේක්ෂව ප්‍රවේශම් වෙන්න වග බලා ගන්න. ඒ වගේම ඔබ වෙන කාලයන්ට සාපේක්ෂව සමාජ සේවා කටයුතු වලට පින්කම් වලට ආධ්‍යාත්මික කටයුතු වලට වැඩිපුර සම්බන්ධ වෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒක ඔබට වඩා යහපත් ප්‍රතිඵල ගෙන දේවි. ඒ වගේ මේ කාලේ ධනු ලග්න හිමි ඔබ තමන්ගේ ගේ දොර වටපිටාව ඉඩකඩම් අපිලිවෙල නොවි පිරිසිදුව තබා ගන්න විශේෂයෙන් උත්සාහ කරන්න. තමන්ගේ ගෙවත්තේ සුවඳ වර්ග හමන ලස්සන මල් වර්ග පුළුවන් නම් වගා කරන්න. තමන්ගේ ගෙදර නිතර පිළිවෙලට පිරිසිදුව තියාගන්න උත්සාහ කරන්න. ඒක ඔබට විශේෂයෙන් යහපත් ශක්තියන් ආකර්ෂණය කරගන්න මේ කාලෙදි විශේෂයෙන් හේතු වෙවි. විශේෂයෙන්ම තමන්ගේ නිවසේ හෝ ඉඩමේ උතුරු ඊසාන නැගෙනහිර ඒ සීමාව ඔබ විශේෂයෙන්ම පිරිසිදුව සහ අලංකාරව තබා ගන්න උත්සාහ කරන්න. ඒක ඔබට විශේෂ ආශිර්වාදයන් ගෙන ඒවි. අවසාන වශයෙන් කියන්න ඕන මේ කාලෙදි තමන්ගේ රහස් අන් අයට හෙළිදරව් කිරීමෙන් වළකින්න. එහෙම කරලා අනිත් පැත්තට පීඩාවන් නැති කර ගැනීමට තමයි ඔබට සිද්ධ වෙන්නේ. ඒ නිසා තමන්ගේ රහස් තමන්ගේ පෞද්ගලික දේවල් තමන් තුළම තබා ගන්න. ඒවා නිසා හිතට පීඩාවක් ඇති වෙනවා නම් තමන් ආධ්‍යාත්මික ස්ථානයකට ගිහිල්ලා ආධ්‍යාත්මික කටයුතු වල භාවනා කටයුතු වල නිරත වෙලා තමන්ගේ හිත සංසුන් කරගන්න. තමන්ගේ රහස් අන් අයට කියන්න ගිහිල්ලා මේ වෙලාවේ අනවශ්‍ය ප්‍රශ්න ඇති කරගන්න යන්න එපා. ඒ වගේම ඔබේ වචන භාවිතය මේ කාලේ ඔබට දෙපැත්ත කැපෙන ආයුධයක් වගේ ක්‍රියාත්මක වෙන්න පුළුවන්. ඒ කියන්නේ වචන සහ ඔබ කතා කරන විදිහත් එක්ක ගෞරවය කීර්තිය මේ කාලේදී විශේෂයෙන් වෙන කාලයන්ට සාපේක්ෂව ඇති වෙන්නත් පුළුවන්. අනවශ්‍ය චෝදනා සහ අන් අයගේ අප්‍රසාදය ඔබ විසින් සමහර වචන නිසා ඇති කරගන්න පුළුවන්. ඒ කියන්නේ අර කිරි කාලයට ගොම බින්දුවක් වැටුණා වගේ ඔබ විශේෂයෙන් Tamanට ගෞරවය කීර්තිය ලැබෙන විදිහට වැඩ කටයුතු කරලා ඒ තුලින් මේ විදිහට හොඳ විදිහට වචන භාවිතා කරලා අවසානයේදී එක අනවශ්‍ය වචනයක් නිසා ඒ හැමදේම යටපත් වෙන්න වැඩ සිද්ධ කරගන්න එපා. ඒ නිසා වචන භාවිතයේදී පරිණත වෙන්න, බුද්ධිමත් වෙන්න, කල්පනාකාරී වෙන්න. එහෙනම් ආයමත් දවසක ඔබට වැදගත් වෙන ජ්‍යොතිෂමය කාරණා සම්බන්ධයෙන් මුණ ගැහෙමු. අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අනිවාර්යයෙන්ම ජීවිතේදී ප්‍රයෝජනවත් වේවි. මායා ගුරුකුලයත් සමග සම්බන්ධ වුණ ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. මායා ගුරුකුලයත් සමග අදත් එකතු වෙන හිතවත් ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ආයුබෝවන්. හොඳයි අපි කෙලින්ම මාතෘකාවට යමු. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මුව සිරස අද පුනාවාස යන නැකත්වල ගමන මකර ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාල සීමාව. ඒ කියන්නේ 2025 මැයි මාස 14 වෙනිදා ඉඳලා 2026 ජුනි මාස 2 වෙනිදා දක්වා කාල සීමාව
සීමාව මකර ලග්නයෙන් උපන් ඔබට බලපාන්නේ කොහොමද කියන කාරණාව තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ පාරම්පරික දැනුම් පද්ධතීන් සහ අපේ සේවා අත්දැකීම් ආශ්‍රය කරගෙන සාරාංශගත කරපු කරුණු තමයි ඊටාම නිවැරදිව බොහොම විශ්වාසයෙන් ඔබට මේ ඉදිරිපත් කරන්නේ. හොඳයි, මකර ලග්නයෙන් උපන් ඔබ හොඳින් මතක් කරලා බලන්න මීට වසර 12කට පමණ පෙර. ඒ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාස වෙනකල් කාල සීමාව ඔබට ගත වුණේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ජීවිතේ ආයමත් අලුත් වටයකින් ඔබට අත්දකින්න ලැබෙවි. තවත් අලුත් අත්දැකීම්, නවමු අත්දැකීම් සමගම. ගුරු ග්‍රහතුමා ඔබේ 3 වෙනිාධිපති ලෙස සහ 12 වෙනිාධිපති ලෙස ඔබේ 6 වෙනි භාවයට, ඒ කියන්නේ නිරිත දිශාවට තමයි සම්ප්‍රාප්ත වුණේ. ඔබට මේක පරිවර්තනීය කාලයක් මකර ලග්න හිමියනේ. ඔබට මේ කාලේ තරඟකාරී කටයුතු වලින් ජයග්‍රහණය කරන්න ලැබෙන. ඒ වගේම ඔබ තරඟකාරී කටයුතු වලට ඔබට තියෙන අභියෝග, එහෙම නැත්නම් සතුරු කරදර වගේ දේවල් වලට උනත් බොහොම ප්‍රබුද්ධව, බොහොම උපායශීලීව මුහුණ දෙන සහ ඒ වගේ ජයග්‍රහණය කරන ඔබට තියෙන ප්‍රශ්න මැඩපවත්ව ගන්න කාලයක් විදියට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබට අහිතවත් පිරිසගෙන් සහ ඔබට අපහසුදායක තත්ත්වයන්ගෙන් ඔබ දුරස්ත වෙලා ජීවත් වෙන්න පුරුදු වෙන කාලයක්. ඒ වගේ මතක් කරන්න කැමති ඔබට ඔබ පදිංචි ස්ථානයෙන් සහ හුරු පුරුදු පරිසරයෙන් තරමක් දුරස්ත වෙලා తాවකාලික හෝ ජීවත් වෙන්න අවස්ථාවන් නිර්මාණය වෙන කාලයක් විදිහට මේ කාලේ අපිට සලකන්න සිද්ධ වෙනවා. ඔබේ රැකියාව සහ වෘත්තිමය කටයුතු ගැන කතා කරොත් මේ කාලෙදී ඔබේ රැකියාවල වෙනස් වීම, ඔබ රැකියා කරන ස්ථානයේ වෙනස් වීම ඇති වෙන්න පුළුවන් කාලයක්. ඔබ කරන රැකියාවෙන් අස් වෙන්න උනත් පුළුවන්. ඒ වගේම ඔබට නව රැකියා අවස්ථා ලැබෙන්නත් පුළුවන් කාලයක් විදියට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. මේ කාල සීමාව තුළ ඔබ ඔබේ රාජකාරී කටයුතු බොහොම ඩිප්ලොමැටික් විදියට, ඒ කියන්නේ ඊටාම වෘත්තිමය භාවයකින් යුක්තව වගකීම් සහගතව කරන්න උපරිම උත්සාහ කරන්න. ඒ වගේම තමන්ගේ උසස් නිලධාරීන් මග මතභේද, අනවශ්‍ය ප්‍රශ්න ඇති කරගන්න එපා මේ කාලෙදී. විශේෂයෙන්ම මේ කාලෙදී ඔබට උසස් නිලධාරීන්ගෙත් විශේෂ වරදක් නැතුව, ඔබේ පාර්ශවෙත් විශේෂ වරදක් නැතුව වුණත්, ඒ කියන්නේ කාගේවත් කියන්න තරම් ලොකු වරදක් අතපසුවීමක් නැතුව වුණත් ඔබ සහ ඔබේ ඉහළ නිලධාරීන් සමග යම් යම් දුරස්ත වීම සහ යම් යම් සීතල යුද්ධමය තත්ත්වයන් ඇති වෙන්න පුළුවන් කාලයක්. මම හිතන්නේ ඔබ දන්නවා සීතල යුද්ධමය තත්ත්වයන් කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ රුජුවම ඔබලා රණ්ඩු වෙන්නේ, මතභේද ගැටුම් ඇති කරගන්නේ නැතුව, නමුත් නිහඬව යම් යම් මත ගැටුම්, දුරස්ත වීම සහ විවිධාකාරයේ ගැටලුකාරී තත්ත්වයන් යටිබිම්ගතව ඇති කරගන්න කාල සීමාවක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ ඉහළ නිලධාරියෙක් නම් ඔබට පහළ ඉන්න සේවකයන් සමග බොහොම හොඳින් සුහදශීලීව ගනුදෙනු කරන්න, ඔවුන් බොහෝ අවස්ථාවල ඔබට හොඳින් සලකන කාලයක්. ඔබ තමයි ඔබේ වචන භාවිතයේදී ඔවුන් සමග ප්‍රවේශමෙන් කතා කරන්න ඕන. ඔවුන්ගේ හිත නොරිදෙන විදිහට, ප්‍රශ්න තියෙන තැනකදී උනත් බොහොම බුද්ධිමත්ව, බොහොම සුහදශීලීව ඔබේ ගරුත්වයක් තියාගෙන කතා කරන්න, කටයුතු කරන්න ඔබ වග බලා ගන්න ඕනේ. ඒ වගේම ඔබේ ඉහළ නිලධාරියෙක් නම් ඔබේ පහළ ඉන්න සේවකයෝ නිරන්තරයෙන් වෙනස් වීම වලට ලක් වෙන කාලයක්. ඒ කියන්නේ ඔබට පහළ ඉන්න සේවකයෝ රැකියාවෙන් අස් වෙනවා, අලුත් අය එනවා, ඒ අයත් ටික කාලයක් ඉන්නේ ආයෙත් අස් වෙනවා. ඔබ ආයතන හිමියෙක් නම් ඔබට නව බඳවා ගැනීම නිතර කරන්න සිදුවෙන කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. හැබැයි මේ තත්ත්වය తాවකාලිකයි. අවුරුද්දක් වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ ඔබට ඊටාම විශේෂ හොඳ කාලයක් තමයි ගත වෙන්න. නියමිත ගුරු ග්‍රහතුමා උච්ච වෙලා ඔබේ 7 වෙනි භාවයට පැමිණෙනවා. ඊට පස්සේ එතකන් ඔබ බොහොම බුද්ධිමත්ව ඔබේ වෘත්තිමය කටයුතු සිද්ධ කරන්න. ඒ වගේම ඔබ අතින් යම් අඩුපාඩු අතපසුවීම් වෙන්න පුළුවන් කාලයක්. ඒ නිසා ඒ අතපසුවීම් නොවෙන්න වග බලා ගන්න ඉතාම හොඳ සැලසුමකට කටයුතු කරන්න. තමන්ගේ දවසේ සැලසුමේ දේවල් තමන් හරියටම ඉෂ්ට සිද්ධ කරාද කියන කාරණාව පිළිබඳව නිරන්තරයෙන්ම වග වෙන්න සොයා බලන්න. තමන්ගේ වැරද්දක් වුණාම කවුරු හරි ඒක පෙන්නලා දෙද්දී ඒක පිළිගෙන නිවැරදි කරගන්න නිහතමානී වෙන්න. එහෙම නැති වුණොත් ඔබට මේ කාලේ වෝනින් ලෙටර්ස් එන්න පුළුවන්, විනය පරීක්ෂණ ඇති වෙන්න පුළුවන් කාලයක් විදිහටත් සකස් වෙන්න පුළුවන්. ඒ වගේම ඔබ මේ කාලේදී විදේශ රැකියාවක නිරත වෙන කෙනෙක් නම්, නැත්නම් විදේශයන් සම්බන්ධව වෘත්තිමය කටයුතු සිදු කරන කෙනෙක්, එහෙම නැත්නම් ගුරු වෘත්තියේ නීතිමය ශාස්ත්‍රයේ කටයුතු කරන, গুপ্ত ශාස්ත්‍රීය සහ ආධ්‍යාත්මික ශාස්ත්‍රයන්හි කටයුතු කරන නිරත වෘත්තිකයෙක් නම් ඔබට මේ කාලේ සාපේක්ෂව විශේෂයෙන් යහපත් කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඔබේ ධනය සහ ආර්ථික තත්ත්වය ගැන කතා කරොත් ඔබේ තැන්පත් ධනය වියදම් වෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ කියන්නේ ඔබට ටිකක්
ටිකක් ඉතුරු කරන්න අපහසුයි මේ කාලේදී. ඒ නිසා ඔබෙන් සිදුවන වියදම් ප්‍රයෝජනවත් දේවල් වලට වියදම් කරන්න. විශේෂයෙන්ම ඔබට මේ කාලේදී ඔබේ සෞඛ්‍ය සම්බන්ධ කටයුතු වලට ඔබේ ගමන් සහ අනිත් සංචාර වියදම් සහ ඔබ අලුත් දේපල නව නිවාස වගේ දේවල් මිලදී ගන්න හෝ අලුත් වැඩියා කරන්න සිද්ධ කරන වියදම් වලට විශේෂයෙන් අවධානය යොමු කරන්න වේවි. ඒ වගේම ඔබට මේ කාලේ හදිසි නව ආදායම් මාර්ග තත්ත්වයන් නිර්මාණය වෙනවා දකින්න පුළුවන්. හැබැයි ඒ කාරණාවලදී ඔබට දීර්ඝකාලීන වශයෙන් අයහපත් තත්ත්වයන් ඇති නොවන ආකාරයේ ආදායම් මාර්ග පමණක් තෝරගන්න වග බලා ගන්න. ඔබට හදිසි ආදායම් මාර්ග මිල මුදල් ලැබුණට ඔබට ඒවා ලැබෙන්නේ සාධාරණ ආකාරයෙන්ද එහෙම නැද්ද කියන කාරණාව ඔබ විශේෂයෙන් බලන්න. නැති වුණොත් ඔබට ඒක දීර්ඝකාලීන වශයෙන් නරක ප්‍රතිඵල ගෙනල්ලා දෙන්න පුළුවන්. ඒ වගේම ඔබට පරණ ණයක් හෝ ඔබට වෙන කෙනෙක්ගෙන් ලැබිය යුතු මුදලක් ලැබෙන්න තියෙනවා නම් මේ කාලේ ඔබට ඒ මුදල ලැබෙන්න වැඩි අවස්ථාවක් නිර්මාණය වෙනවා. ඔබ ඒ සම්බන්ධයෙන් උත්සාහ කරන්න. ඒ වගේම ඔබට මේ කාලේදී විදේශයන්ගෙන් මුදල් ලැබෙන්න තියෙන අවස්ථාව ඉතාම වැඩි. ඔබට විදේශගත හිතවතෙක්ගෙන් යම් මුදලක් හෝ යම් දේපලක් නැත්නම් විශේෂ තෑගි වගේ දේවල් ලැබෙන්න ඉඩක් සකස් වෙනවා. එහෙම නැත්නම් ඔබට මේ කාලේ විදේශගත වෙන්න විදේශ රැකියාවකට යන්න අවස්ථාවක් ලැබුණොත් ඒ අවස්ථාව අනිවාර්යයෙන්ම භාවිතා කරන්න. ඒක ඔබේ යහපත පිණිස හේතු වේවි. නැවත විශේෂයෙන් මතක් කරන්න ඕන ඔබේ මූල්‍යමය වියදම් ඉතාම හොඳ සැලසුමකින් යුක්තව සිද්ධ කරන්න. ඔබට වෙන කාලයකට සාපේක්ෂව ඉතුරු කරන්න අපහසු වුණත් ඔබට පුළුවන් මුදලක් හරි ඔබ මේ කාලේ ඉතුරු කරන්න දක්ෂ වෙන්න. ඒ වගේම ඔබ සකස් කරගන්න ඔබේ මූල්‍යමය සැලසුමෙන් ඔබ ඉවත් නොවි ඒ සැලසුමට අනුවම කටයුතු කරන්න වග බලා ගන්න. සැලසුමෙන් පිටත යෙදෙන අනවශ්‍ය වියදම් වලින් හැකිතාක් ඈත් වෙලා ඉන්න වග බලා ගන්න. මොකද ඔබට කොහොමත් මේ කාලේ කරන්නම වෙන වියදම් කීපයක් මේ දෙනවා. ඒ නිසා ඔබ ඒවට මුදල් සකස් කරගෙන ලෑස්ති වෙලා ඉන්න. ඔබ අධ්‍යාපනය ලැබෙන මකර ලග්න හිමියෙක් නම් ඔබට මේ කාලේදී අලුත් දේවල් ඉගෙන ගන්න අවස්ථාවන් නිර්මාණය වෙනවා. සාහිත්‍යමය දේවල් වෙන්න පුළුවන්. ආධ්‍යාත්මික ශාස්ත්‍රීය গুপ্ত ශාස්ත්‍රීය දේවල් නැත්නම් ඔබට මේ තාක් කාලයක් පුරුදු නැති අලුත් විෂයන් ඔබට ප්‍රගුණ කරන්න අවස්ථාවන් නිර්මාණය වෙන කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. නමුත් ඔබ විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන. ඔබට මේ කාලේදී ඔබේ වැඩ කල් දැමීම් සහ කම්මැලිකම් ඇති වෙන විශේෂ ඉඩක් නැඹුරුතාවයන් සකස් වෙනවා. ඔබ ඒ කාරණාව බුද්ධිමත්ව කළමනාකරණය කරගන්න ඕන. මොකද ඔබට මේ කාලේ මම කලින් මතක් කරා වගේ තරඟකාරී කටයුතු වලින් ජයග්‍රහණය කරන්න ඉතාම හොඳ අවස්ථාවක් නිර්මාණය වෙනවා. ඉතින් ඔබ තුලින් ඔබේ හොඳ පුරුදු ඒ ජයග්‍රහණය කරන්න ඔබ සුදුසු වෙන තත්ත්වයට ඔබ නිර්මාණය කරගන්න. ඔබට ඒකට අවස්ථාව ලැබුණාම බොහොම පහසුවෙන් ජයග්‍රහණය කරන්න ඔබට ඒක විශේෂ සහායක් ආශිර්වාදයක් වේවි. ඔබේ ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කළොත් මේ ආසන්න කාලේ සිද්ධ වුණු රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුත් විශේෂයෙන්ම ඔබට ඒ සම්බන්ධයෙන් බලපෑම් සාගත තත්ත්වයන් නැති කරනවා. අපි රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුන් සහ විශේෂ ජ්‍යොතිෂමය කාරණා සම්බන්ධව ඉදිරියේදී සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඔබ වෙත ගෙන එනවා. ඒ නිසා අපිව මතක ඇතුව subscribe කරලා තියාගන්න. ඒක ඔබේ ජීවිතයට අතිශයින්ම ප්‍රයෝජනවත් වේවි. ඔබේ ආදර සම්බන්ධතා සහ විවාහ ජීවිතය ගැන අපි මතක් කළොත් ඔබ තුලින්ම හටගන්න යම් හැසිරීම් සහගත තත්ත්වයන් නිසා ඔබේ ආදර සම්බන්ධතාවල යම් දුරස්ත වීම ඇති වෙන්න ඉඩක් සකස් වෙනවා. මේ කාලේදී ඔබ තුලින්ම ඇති කරගන්න සීමා දමා ගැනීම වෙන්න පුළුවන්. සමහරවිට ඔබේ අනවශ්‍ය ආඩම්බරකම් වෙන්න පුළුවන්. සහ විශේෂයෙන්ම අනිත් කෙනා ගැන සැක කිරීම, නිශ්චිත සාධාරණ හේතුවක් නැතුව assumptions කරන්න, විවිධ උපකල්පනයන් නිගමනයන් වලට එළඹෙන්න ඔබ උත්සාහ කිරීම නිසා හේතුවක් නැතුව දෙදෙනාගේම වැරද්දක් නැතුව මේ කාලේ අනවශ්‍ය ප්‍රශ්න, අනවශ්‍ය දුරස්ත වීම ඇති වෙන්න පුළුවන්. ඉතින් ඔබ මේ தත්ත්වය හරියට කළමනාකරණය කරගත්තොත් ඔබට සාර්ථකව ඔබේ විවාහ ජීවිතය සහ ආදර සම්බන්ධතාවයන් ඉදිරියට අරගෙන යන්න පුළුවන්. මොකද ඔබට මීළඟ ගුරු ග්‍රහ මාරුවේදී ඒ කියන්නේ ඔබේ ගුරු ග්‍රහතුමා කටක රාශියට උච්ච වෙලා යන ගමන තුළ ඔබේ ආදර සම්බන්ධතාව සහ විවාහ ජීවිතය අතිශයින්ම හොඳයි. ඒ නිසා මේ කාලේදී ඔබේ ආදර සම්බන්ධතාවය බොහොම ආදරෙන් සහ බොහොම අවබෝධයෙන් පරිස්සම් කරගන්න ඔබ දක්ෂ වෙන්න ඕන. ඒ වගේම මේ කාලේදී ඔබට තමන්ගේ ආදරවන්තයාගේ ආදරවන්තියගේ බිරිඳගේ සැමියාගේ මොනවා හරි අඩුපාඩුවක් අපහසුතාවයක් වුණත් හුඟක් ලොකුවට පේන්න දැනෙන්න පුළුවන්. ඒ කාරණාවෙදිත් ඔබ බොහොම අවබෝධයෙන් කටයුතු කරන්න ඕන. ඉතින් මේ සියලු කාරණාවලදී ඔබ බොහොම අවබෝධයෙන් බොහොම සහයෝගයෙන් පරිණතව කටයුතු කරන්න ඕන කාලයක්. ඒ වගේම ඔබ පොදුවේ ඔබේ අසල්වාසීන් ඔබ ගනුදෙනු කරන සමාජය සම්බන්ධයෙන් තරමක් සැකයෙන් බලන්න පුරුදු වෙන කාලයක් විදියටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ ඔබේ සහෝදර සහෝදරියන්ගෙන්
මිත්‍රයන්ගෙන් අසල්වාසීන්ගෙන් පදිංචි ස්ථානයෙන් සහ ඔබේ සුව පහසු පරිසරයෙන් දුරස්ත වෙන කාලයක් සහ ඔවුන් සමග යම් යම් ආකාරයේ ප්‍රශ්න කලකිරීම ඇති කරගන්න කාලයක් විදිහටත් හඳුන්වන්න පුළුවන්. ඔබට පොදුවේ ඔබේ ආදරවන්තය බිරිඳ සැමිය සමග ඒකමතික තීරණයන්ට එන්න බැරි වෙනවා වගේම ඔබ ළඟින් ගනුදෙනු කරන චරිත සමගත් ඒකමතික තීරණයන්ට එන්න බැරිවීම නිසා යම් යම් දුරස්ත වීම හටගන්න පුළුවන්. ඒ නිසා ඔබ තරමක් ෆ්ලෙක්සිබල් වෙන්න, නම්‍යශීලී වෙන්න, පරිණත වෙන්න. මොකද මේක බොහොම తాවකාලික තත්වයක්. ඒ නිසා මේ తాවකාලික තත්වයේදී ඔබට දීර්ඝකාලීනව අපහසුතාවයන්, අවාසිසහගත තත්වයන් නැති කරගන්නේ නැතුව බොහොම පරිස්සමෙන් ආදරයෙන් තමන්ගේ ආදරේ පරිස්සම් කරගන්න, විවාහ ජීවිතය පරිස්සම් කරගන්න, සතුටින් ඉන්න. අපෙන් කවුරුහරි අහුවොත් මකර ලග්න හිමියන් විශේෂයෙන්ම මේ කාලේ සැලකිලිමත් වෙන්න ඕන මොනවා ගැනද කියලා අවිවාදෙන්ම කියන්න පුළුවන්. මකර ලග්න හිමියන්ගේ සෞඛ්‍ය තත්ත්වය ගැන තමයි උන් විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන කියලා. මේ කාලේදී ඔබට පරිස්සම් වෙන්න ඕන ලෙඩ රෝග ලිස්ට් එකක්ම තියෙනවා. ඒකෙන් අදහස් වෙන්නේ එතන තියෙන හැම ලෙඩක්ම ඔබට සකස් වෙනවා, හැදෙනවා කියලා. නමුත් ඔබට විශේෂයෙන්ම ගත වෙන දශාවන් සහ ඔබේ උප්පත්ති ග්‍රහ පිහිටීම් අනුව සහ ඔබේ පුරුදු අනුව ඔබට මේ සමහර රෝගයන්ගෙන් කොහොමත් විශේෂ පරිස්සම් වෙන්න ඕන. ඒ නිසා ඇති වෙන්න නියමිත අනවශ්‍ය වියදම් වලිනුත් පරිස්සම් වෙන්න ඕන. ඔබ විශේෂයෙන්ම උගුර කන නාසය සම්බන්ධ රෝග, පෙනහළු ආශ්‍රිත රෝග, තයිරොයිඩ් ග්‍රන්ථි ආශ්‍රිත රෝග වලින් පරිස්සම් වෙන්න ඕන. ඒ වගේම හෝමෝන ආශ්‍රිත රෝග වගේම නිදන්ගත පරම්පරාවෙන් එන රෝග සම්බන්ධයෙන්ුත් ඔබ විශේෂ සැලකිල්ලක් දක්වන්න ඕන. ඊට අමතරව ඔබේ කශේරුකාව සම්බන්ධ රෝගී තත්ත්වයන්, කොන්දේ අමාරු, රහිස්වල අමාරු, බෙල්ල වේදනා වගේ තත්ත්වයන් ගෙනුත් ඔබට ප්‍රවේශම් වෙනවා මේ කාලේදී. ඒ වගේම ඔබට ඔබේ මුත්‍රා බහිස්ත්‍රාවීය පද්ධතියන් සම්බන්ධ රෝග, ලිංගික අවයවයන් සම්බන්ධ රෝග, වකුගඩු සහ අක්මා සම්බන්ධ වුණත් පරිස්සම් වෙන්න ඕන කාලයක්. ඒ වගේම ඔබ කාන්තාවක් නම් ගර්භාෂයගත රෝග සම්බන්ධයෙන් විශේෂයෙන් පරිස්සම් වෙන්න. ඒ වගේම ඔබට හැදෙන්න පුළුවන් හදිසි බඩේ අජීර්ණ තත්ත්වයන් සහ උණ රෝග තත්ත්වයන් ගෙනුත් ඔබ මේ කාලේ ප්‍රවේශම් වෙන්න. මේ කියපු රෝගී තත්ත්වයන්ගෙන් මකර ලග්න හිමියන්ට ප්‍රවේශම් වෙන්න පුළුවන් වුණත් විශේෂ ලෙඩක් නැතු වුණත් උන්ට මේ කාලේ යම්කිසි විඩාපත් බවක්, මානසික අපහසුතාවයන්, කලකිරීම තමන් තුළින්ම ඇති වෙන්න පුළුවන්. ඒ නිසා විශේෂයෙන්ම ඔබේ මානසික සෞඛ්‍ය සහ යහපත් ජීවන රටාවක් හොඳ පුරුදු ඇති කර ගැනීම ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න. ඔබේ ශරීරයේ මේද තත්ත්වය, ඔබේ බර වැඩි කෙනෙක් නම් ඔබ විශේෂයෙන්ම ඔබේ BMI එක, ඔබේ උසට සරිලන බර මේන්ටේන් කරන්න, පවත්වා ගන්න විශේෂයෙන්ම උත්සාහ කරන්න. අවශ්‍ය ව්‍යායාම ඔබ කරන්න. ඔබට පුළුවන් නම් යෝගා වගේ ව්‍යායාම ක්‍රම, එහෙම නැත්නම් සටන් කලාවක් වගේ දෙයක් වුණත් හදාරන්න. ඔබට මේ කාලේදී ඒක අතිශයින්ම ප්‍රයෝජනවත් වේවි. ඒ වගේම ඔබ ගන්න ආහාර සම්බන්ධයෙන් ඔබ විශේෂයෙන්ම හොඳ පුරුදු ඇති කරගන්න. ඊටාම සෞඛ්‍යමත් ස්වභාවික ආහාර වේලක් මේ කාල සීමාවෙදී ගන්න ඔබ වගබලා ගන්න. ඒ වගේම ඔබට හැකිනම් ඔබට අවශ්‍ය කරන වෛද්‍ය පරීක්ෂණ, ඔබට ෆුල් බොඩි චෙකප් එකක් වෙන්න පුළුවන්. එහෙම නොවන ඔබට යම් යම් අපහසුතා ඇති වෙන්න කලින් ඔබට කරගන්න පුළුවන් වෛද්‍ය පරීක්ෂණ ඔබ සිද්ධ කරගන්න, වගබලා ගන්න. ඉතින් එහෙම වුණොත් ඔබට මේ තත්ත්වයන්ගෙන් විශේෂයෙන් ප්‍රවේශම් වෙන්න පුළුවන් වෙයි. සරල උදාහරණයකින් කිව්වොත් මකර ලග්න හිමියනේ වැස්සක් වහින්න යන්නේ තෙමෙන්නේ නැති වෙන්න කුඩයක් අරගෙන පාරට යන්න. ඒ වගේම මකර ලග්න හිමියනේ ඔබේ සෞඛ්‍ය තත්ත්වය වගේම ඔබේ මවව යම් යම් රෝගී තත්ත්වයන්ගෙන් සහ මානසික පීඩාකාරී තත්ත්වයන්ගෙන් ප්‍රවේශම් කරගන්න. ඒක ඔබට විශාල ආශිර්වාදයක් වේවි. මායා ගුරුකුලයෙන් මකර ලග්න හිමියන්ට විශේෂයෙන්ම මතක් කරන්න කැමතියි, ඔබ මේ කාලේ හැකිතාක් විවෘත මනසකින් කටයුතු කරන, ඔබේ ජීවිතයේ පරිවර්තනීය වෙනස්කම් සිද්ධ වෙද්දී ඒ තත්ත්වයන් තුළ ඔබ නම්‍යශීලී වෙන්න සහ ඔබ සාධාරණ මාර්ගයන්ගෙන් ධනෙ උපයන්න සහ ජීවත් වෙන්න මේ කාලෙදී හැකිතාක් ආධ්‍යාත්මික කටයුතු වලට සම්බන්ධ වන්න, ආධ්‍යාත්මික ශාස්ත්‍රයන්, භාවනා ක්‍රම වගේ දේවල් ප්‍රගුණ කරන්න, ඔබේ සෞඛ්‍ය ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න, සෞඛ්‍යමත් ආහාර රටා සහ පුරුදු සහ ඔබට හැකි වෛද්‍ය පරීක්ෂණ කලින් සිදු කරගෙන ආරක්ෂා වෙන්න, ඔබේ රාජකාරී කටයුතු තුළ අනිත් අය සමග ගැටුම් ප්‍රශ්න ඇති කරගන්නේ නැතුව ඔබේ රාජකාරියට ෆෝකස් වෙලා අවධානය යොමු කරගෙන තමන්ට පැවරෙන රාජකාරීන් මහන්සියෙන් කැපවීමෙන් බුද්ධිමත් ඉෂ්ට සිද්ධ කරන්න. තමන් අතින් සිදුවෙන වැරදි අඩුපාඩු අතපසුවීම් ගැන සැලකිලිමත් වෙන්න සහ කවුරු හරි එක පෙන්වලා දුන්නොත් ඒවා නිවැරදි කරගන්න ඔබ බොහොම නිහතමානී වෙන්න සහ ඔබ හොඳ සැලසුමකට අනුව කටයුතු කරොත්, ඔබේ දවස ඔබ හරියට ප්ලෑන් කරලා කටයුතු කරොත් ඔබට වැඩ මගහැරෙන්නේ නැති වෙවි සහ ඔබේ අනවශ්‍ය වියදම් ඔබ හොඳ මූල්‍යමය සැලසුමකින් යුතුව කළමනාකරණය කරගන්න.
ඒ වගේම ඔබ අනිවාර්යයෙන්ම ඔබ ගන්න වැටුපෙන් වෙන්න පුළුවන් ඔබේ ආදායම් මාර්ග වලින් යම් කිසි කොටසක් හරි ආධ්‍යාත්මික කටයුතු වලට සහ උදව් අවශ්‍යයට පිහිට වෙන්න යොදවන්න. මොකද ඔබට ඒක අපිට මහා ආශිර්වාදයක් වෙලා ලැබේවි. ඒ වගේම කිසිම කාරණාවකදී ඔබ ආත්මාර්ථකාමී වෙන්න එපා. ඒ වගේම ඔබට මේ කාලෙදි මිනිස්සු ගැන ඉතාම හොඳින් තේරුම් යන කාලයක්. ඒ ඉගෙන ගැනීම, ඒ අත්දැකීම ඔබට ඉදිරි කාලෙදී ගොඩක් වැදගත් වේවි. ඒ වගේම ඔබට ඊළඟට එන්න නියමිත මේ ගුරු මාරුව අවුරුද්දක් පමණ තියෙන්නේ. ඊළඟට ඔබට එන්න නියමිත ගුරු ග්‍රහතුමා උච්ච වෙලා ඔබේ 7 වෙනි භාවයට කටක රාශියට සම්ප්‍රාප්ත වෙන ගමන ඔබට ඔබේ ජීවිතේ බොහෝ වංශ වලින් ඉතාම සාර්ථකත්වයට සතුටට පත් වෙන්න පුළුවන් කාලයක්. ඉතින් ඔබ ඒ නිසා ඒ උච්ච සුබ ගමනට අවශ්‍ය මූලික අඩිතාලම මේ කාලෙදී බොහොම ඉවසීමෙන් පරිණතව බුද්ධිමත්ව සකස් කරගන්න. ඉතින් ආයමත් දවසක ඔබට වැදගත් වෙන වීඩියෝ එකකින් අපි මුණ ගැහෙමු. අනිවාර්යයෙන්ම අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබේ ජීවිතයට අනාගතයේදී අතිශයින්ම වැදගත් වේවි. උදව් අවශ්‍යයට උදව් අවශ්‍ය තැන් වලට ඔබ උදව් කරන්න. අපි හැමදාමත් මතක් කරනවා වගේ ලස්සන හිතක් තියෙන තේරුමක් ඇති මිනිසෙක් වෙන්න මායා ගුරුකුලයත් සමග සම්බන්ධ වුණ ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. මායා ගුරුකුලයත් සමග අදත් එකතු වුණ හිතවත් ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. ආයුබෝවන්. හොඳ අපි කෙලිම මාතෘකාවට යමු. වසර 12කට පසුව සිදුවන ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මුවන් සිරස අද පුනවාස යන නැකත්වල ගමන කුම්භ රාශියෙන් උපන් ඔබට ඉදිරි වසරක කාල සීමාව කියන්නේ 2025 මැයි 14 වෙනිදා ඉඳලා 2026 ජුනි 2 වෙනිදා දක්වා කාල සීමාව ඔබට බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ පාරම්පරික දැනුම් පද්ධතීන් මූලාශ්‍ර සහ අපේ සේවා අත්දැකීම් උපයෝගී කරගෙන සාරාංශගත කරපු කරුණු තමයි තාම විශ්වාසයෙන් සහ බොහොම නිවැරදිව ඔබට මේ ඉදිරිපත් කරන්නේ. කුම්භ ලග්නයෙන් උපන් ඔබ හොඳින් මතක් කරලා බලන්න මීට වසර 12කට පමණ පෙර කාල සීමාවේ කියන්නේ 2013 ජූනි මාසයේ ඉඳලා 2014 ජූනි මාසය වෙනකල් කාල සීමාව ඔබට ගත වුණේ කොහොමද කියලා ඒ සමහර අත්දැකීම් ආයමත් වටේකින් ඔබට අත්දකින්න ලැබෙවි. තවත් අලුත් අත්දැකීම් සමගම සූදානමින් සිටින්න. ගුරු ග්‍රහතුමා කුම්භ ලග්න ඔබේ දෙවැන්නාධිපති සහ 11 වෙන්නාධිපති ලෙස ඒ කියන්නේ ධනස්ථානයේ සහ අයස්ථානයේ අධිපති ලෙස ඔබේ 5 වෙනි භාවයට තමයි සම්ප්‍රාප්ත වුණේ. කාලයක් තිස්සේ ඔබේ හිතේ තිබුණු යම් බලාපොරොත්තුවක් ඉෂ්ට සිද්ධ වෙන කාලයක් විදිහට මේ කාලය අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබේ කාලයක් තිස්සේ ගොඩ ගැහිලා තිබුණු වැඩ කටයුතුත් ඔබට ආය අලුතෙන් පටන් අරගෙන සම්පූර්ණ කරන්නත් මේ කාලෙදී අවස්ථාව නිර්මාණය වෙයි. විශේෂයෙන්ම මේ කාලෙදී ඔබ වේගවත් තීරණ ගන්න, වේගවත් ක්‍රියාකාරීත්වයන්ට පෙළඹෙන නැඹුරු වෙන කාලයක් සහ ඉක්මන් තීරණ ගන්න සහ ඉක්මනින් ඒ තීරණ ක්‍රියාත්මක කරන්න ඔබ නැඹුරු වීම දෙපැත්තකට බලපාන්න පුළුවන්. ඔබේ කාරණා කටයුතු ඉතාම හොඳින් ඉක්මනින් ක්‍රියාශීලීව සාර්ථක කරගන්නත් ඒක හේතු වෙනවා. ඒ අතරෙම ඔබ අතින් යම් යම් අඩුපාඩු අතපසුවීම් මේ වේගවත් භාවයේ නිසාම සිද්ධ වෙන්න පුළුවන්. වැරදි තීරණ වලට එළඹීමත් සිද්ධ වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ ඉතාම ප්‍රායෝගික වීම සහ බුද්ධිමත් වීම මේ කාලෙදී ඉතාම වැදගත්. කොහොම වුණත් ඔබේ පසුගිය වසර වලට සාපේක්ෂව මේක ඉතාමත් හොඳ කාලයක් විදිහට තමයි ඔබට ගත වෙන්න නියමිත. ඔබේ හිතේ යම් යම් දෙගිඩියාවන් තිබුණා නම් ඔබ මේ කාලෙදී නිශ්චිත ස්ථාවර තීරණයන්ට එළඹිලා ඒවා ක්‍රියාත්මක කරන කාලයක් වගේම ඔබේ ජීවිතයේ ලෞකික කටයුතු සාර්ථක වෙන කාලයක් සහ ඔබට කීර්තිය, ගෞරවය, ප්‍රශංසාවන් ලැබෙන කාලයක් ඒක වෙන්නේ ඔබේ කටයුතු තුලින්මයි. ඒ වගේම ඔබ මේ කාලේ ටිකක් වෙනස් විදිහට නිදහසේ හිතන්න පෙළඹෙන කාලයක්. අපි කිව්වොත් ඔබ ටිකක් රැඩිකල් වෙන්න පෙළඹෙන කාලයක්. ඒ වගේම විනෝදයට, නිදහසට ප්‍රිය කරන කාලයක් වගේම ඔබේ ප්‍රේමණීය ගතිත් මේ කාලේ වැඩි වෙනවා දකින්න පුළුවන් සහ එම අත්දැකීමුත් ඔබට නිර්මාණය වෙනවා දකින්න පුළුවන්. ඒකට මේ ආසන්න කාලයේදී සිද්ධ වුණ රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුන් සහ තව විශේෂ ග්‍රහ පිහිටීම් විශේෂයෙන් හේතු වෙනවා. අපි රාහු කේතු සෙනසුරු ග්‍රහ මාරුන් සහ අනිත් විශේෂ ජ්‍යොතිෂමය කාරණා සම්බන්ධයෙන් ඉදිරියේදී සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඔබ වෙත ගෙන එනවා. ඒ නිසා කුම්භ ලග්න හිමියනි මතක ඇතුව අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට ඔබේ ජීවිතයේදී අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වේවි. මායා ගුරුකුලයත් සමග සම්බන්ධ වීම තුලින් ඔබ සිටින තත්වයට සාපේක්ෂව
ඔබට යහපතක් වෙනවා මිසක් කවර ආකාරයකින්වත් අයහපතක් නම් සිද්ධ වෙන්නේ නැහැ. ඔබේ වෘත්තීය ජීවිතය සහ රැකියාව ගැන කතා කළොත් විශේෂයෙන්ම ඔබට හිමි වටිනාකම ඔබට ලැබෙන කාලයක් විදිහටත් ඔබේ ආර්ථික ස්ථාවරත්වය ඇතිවන සහ ආදායම් මාර්ගයේ ඉහළ යන කාලයක් විදිහටත් ඔබ බලාපොරොත්තුෙන් සිටිය රැකියාවේ ඉහළට යෑම උසස් වීම ඔබට ලැබෙන කාලයක් විදිහටත් මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඔබේ ධනය සහ වෘත්තීය කටයුතු සම්බන්ධයෙන් මේක කුම්භ ලග්න හිමියන්ට ඉතාම හොඳ කාලයක්. මේ අතරෙම ඔබට වඩා යහපතක් වෙන වැඩි වාසියක් වෙන ආකාරයෙන් ඔබේ රැකියා ස්ථානය සහ කරන රැකියාව වෙනස් වීමත් වෙන්න පුළුවන්. ඒ වගේම ඔබ දැනට රැකියාව කරන ස්ථානයෙන් සහ ඔබේ පදිංචි ස්ථානයෙන් තරමක් දුර බැහැර ස්ථානයක රැකියාවක් සඳහා ඔබට අවස්ථාවන් නිර්මාණය වෙන්න පුළුවන්. විශේෂයෙන්ම මේ කාලේ විදේශ රැකියාවන් සඳහා ඉතාමත් හොඳ කාලයක්. ඔබට වෙන කාලයන්ට සාපේක්ෂව විදේශගත වීමේ උවමනාවක් ඇතිවන සහ ඔබේ සඳහා ක්‍රියාත්මක වෙන ඒ ක්‍රියාත්මක වීම තුළින් ඔබට ඒ අවස්ථාවන් සාර්ථක කරගන්න ලැබෙන කාලයක් විදිහටත් මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඔබේ හිතේ විදේශගත වෙන්න බලාපොරොත්තුවක් තිබුණේ නැති කෙනෙක් වුණත් ඔබට ඒ සඳහා අවස්ථාවන් නිර්මාණය වීම සහ ඔබේ හිතත් විදේශගත වීමේ වුවමනාව ඔබ තුලින්ම නිර්මාණය කරන කාලයක් විදිහටත් මේ කාලය අපිට හඳුන්වන්න පුළුවන්. කොහොම වුණත් මේ කාලේදී ඔබේ ධනය සම්බන්ධව ඔබේ ආදායම් මාර්ග සහ වෘත්තීය ජීවිතය තුළ සිදුවන වෙනස්කම් ඔබට වැඩි වාසියක් සහ වඩා යහපතක් අත්කර දෙවි. ඒ වගේම ඔබේ වෘත්තීය ජීවිතය තුළ ඔබේ නායකත්ව හැකියාවන් සංවිධාන ශක්තියින් කැපී පෙනෙන ඒ තුලින් ඔබට ගෞරවයේ කීර්තිය විශේෂයෙන්ම සකස් වෙන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. යම් යම් අවස්ථාවන් වලදී ඔබ ඔබේ දැනුම භාවිතා කරන විදිහ ඔබ කතා කරන විදිහ සහ වැඩ කරන විදිහ තුලින් ඇත්තටම ඔබට හිමි වටිනාකමටත් වඩා වැඩි වටිනාකමක් ඔබේ රැකියා ස්ථානය තුල වගේම ඔබ ගනුදෙනු කරන බාහිර සමාජය තුලත් ඔබට මේ කාලෙදී ලැබෙන්න වැඩි අවකාශයක් නිර්මාණය වෙනවා. ඒ අවස්ථාවන් හරියට භාවිතා කරන්න ඔබේ දියුණුව යහපත වෙනුවෙන්. ඒ වගේම ඔබ කම්පැනි එකක CEO කෙනෙක්, චීෆ් එක්සිකියුටිව් ඔෆිසර්, ප්‍රධාන විධායක නිලධාරී වගේ තනතුරක් ඔබවන විධායක ශ්‍රේණියේ තනතුරු ඔබවන නායකත්ව හැකියාවන් භාවිතා කරන්න අවශ්‍ය තනතුරු වල නිරත වෙන කෙනෙක් නම් ඔබට මේ කාලේ සාපේක්ෂව ඉතාම යහපත් වේවි. ඒ වගේම ඔබ ජනමාධ්‍ය ශාස්ත්‍රයේ ග්‍රන්ථකරණයේ නිරත වෙන කුම්භ ලග්න හිමියෙක් නම්, ඒ වගේම ඔබ නිර්මාණශීලී හැකියාවන් භාවිතා කරන කුම්භ ලග්න හිමියෙක් නම් ඔබට මේ කාලේ ඉතාම වාසි සහගත අයුරින් ධනය උත්පාදනය කළ හැකි ආකාරයෙන් නිර්මාණය වේවි. මේ සියලු දේවල්, මේ සියලු සාර්ථක වීම, ගෞරවයේ කීර්තිය ලැබීම අතරේ අර කිරි කලයට ගොම බිඳුවක් වැටුණා වගේ ඔබ විසින්ම කරගන්නා යම් කටයුත්තක් නිසා ඔබේ නමට කැලලක් ඇතිවීමේ යම් නැඹුරුවක් මේ කාලෙදී සකස් වෙනවා. ඒක ඔබ භාවිතා කරන වචනයක් නිසා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ අදූරදර්ශීව බරක්පතලක් හිතන්නේ නැතුව ෂණිකව ගන්න තීරණයක් නිසා, තීරණයක් ක්‍රියාත්මක කිරීම නිසා ඇතිවන තත්ත්වයක් වෙන්නත් පුළුවන්. එහෙම නැතිනම් සම්මත නොවන ආකාරයේ බැඳීමක් නිසා වෙන්න පුළුවන්. ඒ වගේ වෙනස් ආකාරයේ කාරණාවක් නිසා ඔබ රැඩිකල් වීම අවශ්‍ය ප්‍රමාණයටත් වඩා කරන්න යාම නිසා වගේ වෙනස් තත්ත්වයක් නිසා අර මං කියපු උදාහරණ කිරි කාලයට ගොම බිඳුවක් වැටුණා වගේ අර සියලු ගෞරවයේ කීර්තිය සාර්ථක වීම ධනය අතරේ ඔබේ නමට යම්කිසි අගෞරවයක් කැල්ලක් වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ මේ කාලෙදී ඒ ගැන විශේෂයෙන්ම සැලකිලිමත් වෙලා මේ කාල සීමාව විතාම පර්ෆෙක්ට් විදිහට, සර්ව සම්පූර්ණ විදිහට ගත කරන්න දක්ෂ වෙන්න. ඒ වගේම ඔබ දක්ෂ වෙන්න තමගේ සහජ හැකියාවන් මේ කාලෙදී භාවිතා කරන්න සහ ඒ සහජ හැකියාවන් විදේශගත ධනය උපයන්න භාවිතා කරන්න පුළුවන්. ඔබට ඒක ජීවිතේ දීර්ඝකාලීන වශයෙන්ම වැදගත් කාරණාවක් වේවි, වැදගත් ආයෝජනයක් වේවි. ඒ වගේම ඔබ ඉන්වෙස්ටර් කෙනෙක් නම්, ආයෝජකයෙක් නම් ඔබට මේ කාලෙදී තරමක් රිස්කි, අවදානම් සහගත ආයෝජනයන්ට උනත් එළඹිලා සාර්ථක වෙන්න පුළුවන් කාලයක් විදියට හඳුන්වන්න පුළුවන්. මොකද මේ කාලෙදී ඔබේ ධනය සහ ලැබීම් සම්බන්ධයෙන් ඉතාම හොඳ ශක්තියින් තමයි ඔබට ක්‍රියාත්මක වෙන්න නියමිත. ඒ වගේම ධනය සම්බන්ධයෙන් ඔබට ඔබේ මේ කාල සීමාව ඉතාම පර්ෆෙක්ට් උරගා බලන්නත් මේක හොඳ කාලයක්. ලොටරි ටිකට් එකක් ගන්න කෙනෙක් ඒ වගේ දෙයක් ගත්තට පාඩුවක් විශේෂ නරකක් වෙන එකකුත් නැහැ. ලැබුණොත් ලොකු ධනයක් ලැබෙවි, පාඩුවක් වුණොත් එන්නේ පොඩි පාඩුවක්. ඉතින් හැම කාලෙම Tamanට වාසනාව ක්‍රියාත්මක වෙන්නේ නැහැ එක විදියට. ඒ නිසා ඔබ සුදුසු ආකාරයෙන් සහ නිවැරදි ක්‍රමවේදයන්ගෙන් ඔබේ වාසනාව උරඟා බලන්න ඔබට හැකි ආකාරයෙන්. මම ලොටරි ටිකට් එකක් කිව්වේ උදාහරණයක් විදියට. මොකද කෙනෙක්ට ලොතරැයියක් ඇදෙන්න ඊටම විශේෂ පිහිටීම් තියෙන්න ඕන. ඒක ජීවිතේ එකපාරක් විතරක්, සමහරට අවස්ථාවක් දෙකක් විශේෂ කෙනෙක්ට ඇදෙන අවස්ථාවන්. හැබැයි පොදුවේ හිතන්න ඔබ ෂෙයා මාකට් එකේ ඉන්වෙස්ට් කරන, කොටස් වෙළඳ පොලේ ආයෝජනය කරන ආයෝජකයෙක් වෙන්න පුළුවන්. නැත්නම් සමහර වෙලාවට ඔබේ ව්‍යාපාරයේ ඔබ කාලයක් බලාපොරොත්තුෙන් හිටපු, සමහරට ටිකක් අවදානම් සහගත ආයෝජන
ආයෝජනයක් වෙන්න පුළුවන්. ඒ වගේ තීරණ ගන්න උවමනාවෙන් කාලයක් තිස්සේ බලන් හිටපු වාසනාව ක්‍රියාත්මක වෙනකල් බලන් හිටපු කාලයක් වෙන්න පුළුවන්. අන්න ඒ වගේ අවස්ථාවන් මේ කාලෙදී ඔබ ක්‍රියාත්මක කරන්න. ඒ නිසා මේ විශේෂ කාලයේදී ඔබ ඔබේ සියලු සම්පත්, ඔබේ සහජ දක්ෂතාවයන්, හැකියාවන්, ඔබ වටා සිටින පිරිසගෙන් ගන්න පුළුවන් සහයෝගයන් නිවැරදි ආකාරයෙන් අරගෙන නිවැරදි ආකාරයෙන් ඔබ හොඳ ප්ලැට්ෆෝම් එකක්, ස්ථාවරත්වයක් ඔබේ ජීවිතයේ දීර්ඝකාලීන අරමුණු වෙනුවෙන් මේ කාලෙදී නිර්මාණය කරගන්න. මොකද මේ වගේ කාලේ හැමදාම හැමතිස්සෙම එන්නේ නැහැ කෙනෙක්ට. ඒ වගේම ඔබට මේ කාලේ ඔබේ අධ්‍යාපන කටයුත්තක් වෙනුවෙන් හෝ ඔබේ දරුවෙක්ගේ අධ්‍යාපන හෝ විශේෂ කටයුත්තක් වෙනුවෙන් ආයෝජනය කරන්න කාරණා යෙදෙවි. ඒ වගේම සමහර වෙලාවට මේ ව්‍යාපාරයේ හිමියෙක් නම් ඔබට ඔබේ නැවතිලා තිබුණ අධ්‍යාපන කටයුතු මොනවා හරි තිබුණා නම් ඒ දේවල් අලුතෙන් සාර්ථකව ආරම්භ කරලා සම්පූර්ණ කරන්නත්, ඔබගේ සහජ හැකියාවන් සම්බන්ධ දේවල් අධ්‍යයනය කිරීමට, ගවේෂණය කිරීමට ඔබට අවස්ථාවන් නිර්මාණය කරගන්නත් මේ කාලෙදී හැකි වෙනවා. සහ ඒ තුලින් ඔබ සාර්ථක වෙනවා. ඒ වගේම ඔබේ උසස් අධ්‍යාපන සහ විදේශ අධ්‍යාපන කටයුතු වලටත් මේක ඊටාම සුදුසු සුබ කාලයක් සහ අවස්ථාවන් නිර්මාණය වෙන කාලයක්. ඒ වගේම මේ කාලේ ඔබේ මතක ශක්තිය ඊටාම හොඳින් ක්‍රියාත්මක වෙන කාලයක් විදිහටත්, ඔබ ඒ සඳහා හොඳ පුරුදු ඔබ තුලින්ම ඇති කරගන්න කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. විශේෂයෙන්ම මේ කාලේ ඔබ කාලයක් තිස්සේ ගවේෂණයට බලාපොරොත්තු වෙමින් හිටපු විෂයන් අලුතෙන් ගවේෂණයට, අලුත් විෂයන් ආරම්භයට, සහජ හැකියාවන් භාවිතයට සහ ආධ්‍යාත්මික ශාස්ත්‍රයන් වැනි ශාස්ත්‍රයන් ප්‍රගුණ කරන්නත් මේ කාලේ භාවිතා කරන්න. වෙන කාලයන්ට සාපේක්ෂව වැඩිපුර කියවන්න කියලා අදහස් කරේ වැඩිපුර කතා කරන්න කියලා නෙමෙයි. වැඩිපුර පොත්පත් අධ්‍යයනය කරන්න, ඔබ ආස කරන දේවල් වැඩිපුර කියවන්න. මොකද මේ කාලේ ඔබ වෙත ක්‍රියාත්මක වෙන ශක්තියින් වඩා යහපත් ආකාරයෙන් ක්‍රියාත්මක වෙන්න ඔබ අනුගමනය කරන ගුරු ග්‍රහතුමා නියෝජනය කරන ඒ ක්‍රියාමාර්ග විශේෂයෙන්ම හේතු වේවි. ඒ වගේම මම ඔබේ වෘත්තිමය ජීවිතය ගැන කතා කරද්දී මතක් කරා වගේම ඔබේ අධ්‍යාපන මට්ටමටත් වඩා වැඩි වටිනාකමක් ඔබට මේ කාලේ යන තැන ලැබෙන ඔබේ බහුශ්‍රృతභාවය, ඔබ දැනුම භාවිතා කරන ආකාරය ගැන ඉතාම හොඳ ප්‍රශංසා වටිනාකම් ලැබෙන කාලයක් විදියට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම උසස් චරිත, ප්‍රබුද්ධ චරිත ඔබට මේ කාලේදී මුණ ගැසේවි. ඒ නිසා ඔබට අත්දකින්න ලැබෙන මේ සියලු කාරණා බොහොම දක්ෂ ආකාරයෙන් කළමනාකරණය කරගන්න. කුම්භ ලග්නයේ හිමි ඔබේ ආදර සම්බන්ධතා සහ විවාහය ගැන කතා කළොත්, ඔබේ බැඳීම් බොහොම ස්ථාවර වෙන, ඔබේ බැඳීම් වල යම් චංචල ස්වභාවයන් තිබුණා නම් ඒ චංචල ස්වභාවයන් තුරන් වෙලා යන කාලයක්. ඒ වගේම ඔබේ ජීවිතයේ ඔබට ඔබේ විභවයන්ට නොගැලපෙන චරිත සමීපව සිටිනවා නම් ඒ බැඳීම් ඔබෙන් ඉවත් වෙන සහ ඔබ විසින් ඉවත් කරන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබට මේ කාලේ හොඳ ප්‍රේම යෝජනා ලැබෙන සහ හොඳ බැඳීම් ඇති වෙන කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. හැබැයි අතරම ඔබට මේ කාලේ හදිසි බැඳීම් ඇති වෙන්න යම් නැඹුරුතාවයන් තියෙනවා. ඒ වගේම ඔබට යම් අසම්මත ආකාරයේ වෙන තුන්වෙනි පාර්ශවයක් සමග, මේක හැමෝටම නෙමෙයි, ඔබ ඇතම් කෙනෙක්ට එහෙම බැඳීම් ඇතිවීමේ අවකාශයන් නිර්මාණය වෙන්නත් කටයුතු කාරණා යෙදෙනවා. ඒ නිසා ඒ කාරණාවේදී නම් ඔබ ඊටාම බුද්ධිමත් වෙන්න ඕන. මොකද ඒක දීර්ඝකාලීනව ඔබට යහපත් ආකාරයෙන් ක්‍රියාත්මක වෙන්නේ හදිසියේ දුරදිග නොසිතා ගන්නා තීරණ සහ අසම්මත ආකාරයේ බැඳීම්. ඒ කියපු කාරණාවේදී ඔබ බොහොම බුද්ධිමත්ව තීරණ ගන්න දක්ෂ වුණොත් ඔබට මේ කාලෙදී ඊටාම යහපත් ප්‍රේම සම්බන්ධතාවයන් ආරම්භ කරන්න, ඔබ විවාහයක් බලාපොරොත්තු වෙමින් සිටිනවා නම් ඔබට විවාහ යෝග නිර්මාණය වෙන, විවාහ වෙන්න ලැබෙන කාල සීමාවක් විදිහට මේ කාලේ අපිට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබට හොඳ දරු සම්පත් ලැබෙන කාලයක් විදිහටත්, ඔබ විවාහ වෙලා දරුවෝ බලාපොරොත්තු වෙමින් සිටිනවා නම් හොඳ දරු සම්පත් ලැබෙන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. නමුත් ඔබට මේ වෙලාවේ දරුවෝ සිටිනවා නම් ඔබට මේ කාලෙදී ඔබේ දරුවන්ගේ යම් මුරණ්ඩු ආකාරයේ හැසිරීම් සමහර වෙලාවට අත්දකින්න ලැබේවි. ඒ වගේම ඔබේ දරුවෝ විදේශ අධ්‍යාපනය වගේ කාරණා වෙනුවෙන් ඔබෙන් දුරස් වෙන අවස්ථාවන් නිර්මාණය වෙන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. දරුවන්ට විදේශ රැකියාවන්, විදේශ අධ්‍යාපනය, එහෙම නැත්නම් පදිංචි ස්ථානයෙන් දුරස්ත තැන්වල නැවතිලා අධ්‍යාපන කටයුතු, රැකියා කටයුතු කරන්න වෙන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. කුම්භ ලග්න හිමියන්ට මේ කාලේ මතක් කළා වගේම ආදර සම්බන්ධතා සහ පෞල් ජීවිතය, විවාහ ජීවිතය සම්බන්ධයෙන් යහපත් කාලයක්. ඔබ මේ කාලේ ඔබ විසින්ම අනවශ්‍ය ප්‍රශ්න සහ නමට කැළැල් ඇති වෙන ආකාරයේ කටයුතු නිර්මාණය කර ගැනීමෙන් වළකින්න. ඒ වගේම work life balance, ඒ කියන්නේ ඔබේ වෘත්තිමය ජීවිතය සහ ඔබේ පෞල් ජීවිතය බොහොම සමබරව කළමනාකරණය කරගන්න ඔබ මේ කාලේ දක්ෂ වෙන්න.
කුම්භ ලග්න හිමි ඔබේ සෞඛ්‍ය සම්බන්ධයෙන් කතා කළොත් ඔබට රෝගාබාධ තත්ත්වයන් තිබුණා නම් ඒ තත්ත්වයන් සුව වෙන කාලයක්. ඒ වගේම ඔබට පහුගිය කාලේ විඩාපත් සහිත ගති මානසික සෞඛ්‍යයේ යම් පීඩාකාරී තත්ත්වයන් තිබුණා නම් ඒ තත්ත්වයන්ුත් ඔබ කෙරෙන් තුරන් වෙලා යන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඔබ පරිස්සම් වෙන්න ඕන ඔබට ජාන වලින් පරම්පරාවෙන් එන නිදන්ගත රෝග වලින් සහ ඔබේ ආහාර ජීර්ණ පද්ධතිය ආශ්‍රිත රෝගී තත්ත්වයන්ගෙන් ગેස්ට්‍රයිටිස් වගේ තත්ත්වයන්ගෙන් තමයි ඔබ පරිස්සම් වෙන්න ඕන. ඒ වගේම ඔබ සෞඛ්‍ය සම්පන්න ස්වභාවික ආහාර වේලකට නඹුරු වෙන්න හැකි තාක් උත්සාහ කරන්න. ඒ වගේම නිසි වේලාවට වතුර බොන එක, නිශ්චිත වේලාවට නිදාගන්න, නිශ්චිත පැය ගන්න නිදාගන්න එක වගේ කාරණා සහ ව්‍යායාම් වල නිරත වීමත් ඔබ අනිවාර්යයෙන්ම කරන්න වග බලා ගන්න. අවසාන වශයෙන් කුම්භ ලග්න හිමියන්ට මායා ගුරුකුලයෙන් විශේෂ උපදේශක් විදියට දෙන්න කැමති ඔබ මේ කාලේ බොහොම නිදහසේ කටයුතු කරන්න, රැඩිකල් විදියට කටයුතු කරන්න පෙළඹෙනවා. හැබැයි ඔබ ඔබේ සීමාවන් දැනගෙන කටයුතු කරන්න, ඒ වගේම විවෘත මනසක් ඇතුව කටයුතු කරන්න සහ ඔබේ දැනුම නිසා හෝ ඔබේ සාර්ථක වීම නිසා අනවශ්‍ය ආඩම්බරකාරී තත්ත්වයන්ටපත් වෙන්න යන්න එපා. මේ වෙලාවේ බොහොම නිහතමානී වෙන්න. ඒ වගේම හැකියතාක් ප්‍රබුද්ධ පුද්ගලයන්ගෙන් වැඩිහිටියන්ගෙන් අවවාද අනුශාසනා ලබා ගන්න. හැමතිස්සෙම තමන්ම නිවැරදි කියන තීරණයට එළඹෙන්න එපා. ඔබ මේ වෙලාවේ සාර්ථක වුණත් සහ විශේෂයෙන්ම ඔබේ නමට කැලලක් ඇති වෙන ආකාරය මම අර කලින් උදාහරණ දුන්නා වගේම කිරි කලයට ගොම බිඳුවක් වටුණා වගේ කියන්නේ හොඳ දේවල් ගොඩාක් මැද්දේ උන්චි නරකක් වෙන දෙයක්වත් අතපසු වීමක්, වැරදි තීරණයක්, හදිසි තීරණයක් මේ වෙලාවේ ක්‍රියාත්මක කරන්න එපා. ඒ වගේම ඔබ මේ කාලේ ආශ්‍රය කරන චරිත මුණ දීලා තියෙන ජීවිතයේ අත්දැකීම් වලින් ඔබ ඔබේ ජීවිතයට පාඩම් ඉගෙන ගන්න, ඔබේ ජීවිතයේ දිශානතිය සකස් කරගන්න, ඒවා උපයෝගී කරගන්න උත්සාහ කරන්න. ඒ වගේම ඔබ උපයන වැටුපෙන් යම් කොටසක් ආධ්‍යාත්මික කටයුතු වලට සහ අන් අයට උදව් කරන්න ඔබ යොදවන්න. ඒක ඔබට අනිත් පැත්තට ආශිර්වාදයක් වෙලා ක්‍රියාත්මක වේවි. ඒ වගේම ඔබ මේ කාලේ වැඩිපුර සංචාරයන් වල නිරත වෙන්න. මොකද ඔබට ඒකට කොහොමත් අවස්ථාවක් නිර්මාණය වෙයි. ඒ යන සංචාරයන් ගමන් බිමන් තේරුමක් සහිත දේවල් වලට, එහෙම නැත්නම් ඔබ විනෝදකාමී ගමනක් ගියත් ඒ තුලින් හොඳ මතකයන් නිර්මාණය කරගන්න. ඒ ගමන් ඔබ සැලසුම් කරගන්න, යනුව ක්‍රියාත්මක වෙන්න. හැමතිස්සෙම හරි දේ හිතන්න, හරි දේ කරන්න, හෘද සාක්ෂියට එකඟව ජීවත් වෙන්න. මේ කාලේදී ඔබ දන්නවටත් වඩා යහපතක් ඔබට ඒ තුලින් නිර්මාණය කරගන්න පුළුවන්. හොඳයි, එහෙනම් ආයෙමත් දවසක ඔබට ප්‍රයෝජනවත් වෙන ජ්‍යොතිෂමය කාරණා සමගින් අපි මුණ ගැහෙමු. මතක ඇති ඔබව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඒක ඔබට අනාගතයේදී අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වේවි. ඉතින් හැමදාමත් කියනවා වගේ උදව් අවශ්‍යයට උදව් කරන්න, උදව් අවශ්‍ය තැන් වලට උදව් කරන්න, ලස්සන හිතක් තියෙන තේරුමක් ඇති මිනිසෙක් වෙන්න මායා ගුරුකුලය සමගින් සම්බන්ධ වූ ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා. මායා ගුරුකුලය සමග අදත් එකතු වෙන හිතවත් ඔබ සියලු දෙනාගේ සියලු ප්‍රාර්ථනා ඉෂ්ට වේවා. අපේ මේ ශාස්ත්‍රීය සේවාව බොහෝ දෙනාගේ සැනසීම, සාර්ථකත්වයේ සියලු යහපත පිණිසත් හේතු වේවා. ආයුබෝවන්. හොඳයි, අපි කෙලිම මාතෘකාවට යමු. වසර 12කට පසුව සිදු වුණ ගුරු ග්‍රහතුමාගේ මිථුන රාශිගත සම්ප්‍රාප්තිය සහ මිථුන රාශිය තුල පිළිවෙලින් මුව සිරස අද පුනාවාස යන නැකත් තුන තුල ගමන මීන ලග්නයෙන් උපන් ඔබට ඉදිරි වසරක කාල සීමාව තුලේ කියන්නේ 2025 මැයි 14 වෙනිදා ඉඳලා 2026 ජූනි 2 වෙනිදා දක්වා කාල සීමාව ඔබට බලපාන ආකාරය ගැන තමයි අපි අද කතා කරන්න සූදානම් වෙන්නේ. අපි මායා ගුරුකුලයේ බොහොම පාරම්පරික විද්වත් කමිටුවක් වශයෙන් අපේ පාරම්පරික දැනුම් පද්ධතීන් සහ අපේ සේවා අධ්‍යක්ීම් උපයෝගී කරගෙන තමයි ඔබට මේ ආකාරයෙන් බොහොම විශ්වාසයෙන් සහ නිවැරදිව කරුණු ඉදිරිපත් කරන්නේ. හොඳයි, මීන ලග්නයෙන් උපන් ඔබ හොඳින් මතක් කරලා බලන්න මීට වසර 12කට පමණ පෙර, ඒ කියන්නේ 2013 ජූනි මාසේ ඉඳලා 2014 ජූනි මාසේ වෙනකල් පමණ කාල සීමාව ඔබට ගත වුණේ කොහොමද කියලා. ඒ සමහර අත්දැකීම් ජීවිතේ අලුත් වටයකින් ඔබට ආයමත් අත්දකින්න ලැබෙවි. තවත් නවමු අත්දැකීම් සමගම සූදානමින් සිටින්න. ගුරු ග්‍රහතුමා ඔබේ ලග්නාධිපති සහ 10 වෙනිාධිපති ලෙස ඔබේ 4 වෙනි භාවයට තමයි සම්ප්‍රාප්ත වුණේ. විශේෂයෙන්ම ඔබේ මානසික ස්වභාවය සහ සිත ගැනත් කියවෙන 9 වෙනි භාවයට ගුරු ග්‍රහතුමාගේ සම්ප්‍රාප්තිය තුල විශේෂයෙන්ම ඔබ බොහොම වගකීම් සහගතව, පරිණතව සහ ඉවසීමෙන් කටයුතු කරන්න නැඹුරු වෙන කාලයක් විදිහට මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබ ඔබට පහසුදායක සහ අභියෝගාත්මක යන කාලයන් දෙකටම ඔරොත්තු දෙන විදිහට ඔබ තුලින්ම පරිවර්තනීය වෙනස්කම් ඇති කරගන්න සහ ඒ තුලින් ඔබට සාර්ථකත්වය කරා යන්න පුළුවන් අවස්ථාවන් නිර්මාණය කරගන්න කාලයක්. මම අභියෝගාත්මක අවස්ථා කියලාත් කිව්වේ මොකද මේ වෙලාවේ සෙනසුරු ග්‍රහතුමා ඔබේ පළවෙනි භාවයට පැමිණිලා යම් මේ
නේරාෂ්ටක තත්ත්වයක් ඇති කරලා තියෙනවා. නමුත් මේ ගුරු ග්‍රහ සම්ප්‍රාප්තිය සමග ඔබට ඒ අභියෝගාත්මක තත්ත්වයන්ට බොහොම සාර්ථකව පරිණතව මුහුණ දෙන්නත් අවස්ථාවන් ඔබ තුලින්ම නිර්මාණය කරලා දෙනවා. විශේෂයෙන්ම මේ ආසන්න කාලේ සිදු වුණු සෙනසුරු රාහු කේතු ග්‍රහ මාරුන් සහ තවත් බොහොම වැදගත් ජ්‍යොතිෂමය කාරණා සම්බන්ධයෙන් අපි ඉදිරියේදී සවිස්තරාත්මක වීඩියෝ මාලාවක් ඔබ වෙත ගෙන එනවා. ඒ නිසා මතක ඇතිව අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට ජීවිතයේදී අනාගතයේදී අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වේවි. අපි මතක් කළා වගේම විශේෂයෙන්ම ඔබේ සාර්ථකත්වයේ පිණිස මේ කාලේදී ඔබේ පරිණතභාවය, ඉවසීම සහ බොහොම කැපවීමෙන් තමන්ගේ අරමුණු කරා යෑමේ ස්වභාවය වෙන කාලයන්ටත් සාපේක්ෂව මේ කාලේදී විශේෂයෙන්ම ඔබට අත්‍යවශ්‍ය වෙනවා. එහෙම වුණොත් වෙන කාලයන්ටත් සාපේක්ෂව ඔබට අතිවිශේෂ යහපත් ප්‍රතිඵලත් උදා කරගන්න හැකියාව ලැබෙනවා. ඔබේ වෘත්තීයමය ජීවිතය සහ රැකියාව සම්බන්ධයෙන් අපි කතා කළොත් මේ කාලේ ඔබේ රැකියාවේ යම් වෙනස්කම් ඇති වෙන්න පුළුවන් කාලයක්. ඒ වගේම ඔබේ ස්ථිර පදිංචි ස්ථානයෙන් දුරස්තව රැකියාව කරන්න කටයුතු සම්පාදනය වෙන කාලයක්. ඒ වගේම වෙන කාලයන්ට සාපේක්ෂව ඔබේ කාර්ය බහුලත්වය සහ වගකීම් වල වැඩිවීමක් දකින්නත් ලැබෙනවා. ඒ තුල උනත් ඔබට පැවරෙන වගකීම් සහ රාජකාරී කටයුතු බොහොම මහන්සියෙන් කැපවීමෙන් ඉෂ්ට සිද්ධ කරන්න. මොකද ඒක තමයි ඔබට මේ කාලේ සාර්ථක වෙන්න තියෙන යතුර සහ ඔබට අනිවාර්යයෙන්ම ඒ තුලින් සාර්ථක ප්‍රතිඵලත් නෙලා ගන්න පුළුවන් ඔබට දීර්ඝකාලීනව වැදගත් වෙන විදිහට. ඒ වගේම විදේශ රැකියා කරන අයටත් විදේශ රැකියාව සඳහා යන්න බලාපොරොත්තු වෙන සිටින අයටත් මේ කාලේ සුබයි සහ එහෙම විදේශගත වෙන්න අදහසක් හිතේ තිබුණේ නැති කෙනෙක්ගේ වුණත් මේ කාලේ විදේශගත වීම සඳහා නැඹුරුතාවයන් සකස් වෙනවත් ඔබට අත්දකින්න ලැබේවි. සහ ඒ සඳහා අවස්ථාවන් ඔබට නිර්මාණය වේවි. ඒ වගේම ඔබට නිවසේ සිට අන්තර්ජාලය සමග සම්බන්ධ වී දුරස්තව සිදු කළ හැකි රැකියා කටයුතු සම්බන්ධයෙන් අවස්ථාත් මේ කාලේ දෙන්න පුළුවන්. ඔබ එහෙම අවස්ථාවන් සඳහා කැමති කෙනෙක් නම් මේ සඳහා අයදුම් කරන්නේ සුදුසු රැකියා අවස්ථාවන් බලලා ඒ වගේම මේ කාලේ ඔබ සතු සම්පත් වලින් සහ ඔබේ දක්ෂතා වලින් ප්‍රයෝජන ගන්න කාලයක්. ඒ නිසා ඔබ ඒ දක්ෂතාවයන් සහ ප්‍රයෝජනයන් එහෙම දුරස්ත ආදායම් මාර්ග නිර්මාණය කර ගැනීම සඳහාත් භාවිතා කරන්න උත්සාහ කරන්න. ඒක ඔබට දීර්ඝකාලීනව යහපත් ප්‍රතිඵල ගෙනලා දේවි. ඒ වගේ මේ කාල සීමාව විදේශගත ධනය උපයන්න වගේම නිවාස, ඉඩකඩම්, යාන වාහන සම්බන්ධ ව්‍යාපාර කටයුතු කරන අයටත් සුබයි යහපත් ප්‍රතිඵල ගෙනල්ලා දෙනවා. ඒ නිසා ඔබේ අවධානය ඒ ගැනත් යොමු කරන්න ඔබට හැකියාවක් තියෙනවා. මේ හැම අවස්ථාවකදීම ඔබේ ස්ටේක් හෝල්ඩර්ස් ලයි කියන්නේ ඔබේ රැකියා ස්ථානයේ සහ ඔබේ ව්‍යාපාරික ස්ථානයේ නිලධාරීන්, සේවකයන් සමග බොහොම සුහදශීලීව සහයෝගයෙන් කටයුතු කරන්න ඕන කාලයක් විදියටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. මොන හේතුවක් නිසාවත් අනවශ්‍ය ප්‍රශ්න නිර්මාණය කරගන්න එපා. ඉවසීමෙන් පරිණතව කටයුතු කරන්න. ප්‍රශ්නකාරී තැනකදී වුණත් බොහොම පරිණතව, බොහොම බුද්ධිමත්ව සහ ඉවසීමෙන් කටයුතු කරන්න. හැම විටම දූරදර්ශීව හිතන්න. ඒක මේ ජීවිතයේ අනිත් හැම කටයුත්තක් තුලදී ඔබේ සිතේ තදින් ධාරණය කරගන්න ඕන දෙයක්. ඒ වගේම ඔබට මේ කාලේදී මුදල් ඉතුරු කරගන්න තරමක් අපහසු වෙන සහ ඔබේ වියදම් වල වැඩිවීමක් දකින්න ලැබෙන කාලයක්. ඒ නිසා ඔබ ඊටාම හොඳ මූල්‍ය සැලසුමක් සහිතව ආදායම් සහ වියදම් ඉතාම හොඳින් කළමනාකරණය කරගෙන කටයුතු කරන්න දක්ෂ වෙන්න. ඔබට වියදම් කරන්නම වෙන දේවල් තියෙනවා නම් ඒ වියදම් යහපත් ඔබට ප්‍රයෝජනයක් ලැබෙන දේවල් සඳහා වියදම් කරන්න. ඒ වගේම ඔබ ආදායම් ඉපීමේදී සහ ඔබේ රැකියාව තුළ හරි දේවල්, යහපත් දේවල් තුලින් ධාර්මිකව ධනෙ ඉපීම කියන කාරණාව මේ කාලේදී අතිශයින්ම වැදගත් වෙනවා. ඔබට ඒක හැමුනේ නැත්නම් ඒකේ නරක ප්‍රතිඵල වැඩි කාලයක් නොගොසින්ම ඔබට මේ කාලේදී අත්දකින්න ලැබෙවි. අනිත් ග්‍රහ පිහිටීම් වල බලපෑමත් නිසා. ඒ වගේම ඔබ ධාර්මික වුණොත් සහ කලින් මතක් කළා වගේ පරිණත වීම සහ ඔබේ බුද්ධිමත් දක්ෂ ස්වභාවය මත වගකීම් සහගතව කටයුතු කළොත් මේ ග්‍රහ බලපෑම් වලින්ම ඔබට විශේෂ යහපතක් ඔබ තුලින්ම නිර්මාණය කරගන්න පුළුවන්. ජීවිත කාලයටම හොඳ අඩිතාලමක් නිර්මාණය වෙන විදිහට. ඔබ අධ්‍යාපනය ලබන මීන ලග්න හිමියෙක් නම් ඔබට ඔබේ ස්ථීර පදිංචි ස්ථානයෙන් දුරස්ත ප්‍රදේශයක රැඳී සිට අධ්‍යාපනය හදාරන්න අවස්ථාවන් නිර්මාණය වෙන. එහෙම නැතිනම් ඔබ පදිංචි ස්ථානයේ රැඳී සිටින ගමන් ඔබට ෆොරින් යුනිවර්සිටි එකක්, විදේශගත විශ්වවිද්‍යාලයක් සමග ඔන්ලයින් ආකාරයෙන් සම්බන්ධ වී ලංකාවේ තිබෙන ඔවුන්ගේ ශාඛාවක් සමගින් සම්බන්ධ වී අධ්‍යාපනය හදාරන්න අවස්ථාවන් නිර්මාණය වෙන. විදේශගත වී කරන අධ්‍යාපන කටයුතු සඳහා අවස්ථාවන් නිර්මාණය වෙන කාලයක් විදිහටත් ඔබේ සිතේ ඒ සඳහා නැඹුරුතාව
ස්වභාවයන් විශාල වශයෙන් සකස් වෙන කාලයක් විදිහටත් මේ කාලය හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබේ කටයුතු වලට සාපේක්ෂව ඔබට අලුත් චරිත වැඩි වශයෙන් මුණ ගැසේවි. ඔබට ලැබෙන අවස්ථාවන්ගෙන් යහපත් ආකාරයෙන් ප්‍රයෝජනයක් ගන්න. ඒ වගේම විශේෂයෙන් අධ්‍යාපන කටයුතු තුල ඔබට මේ කාලෙදි නිර්මාණය වෙන්න පුළුවන් අලසකම් සහ වැඩ කල් දැමීමේ වැනි ස්වභාවයන් වලින් තුරන් වෙලා ඔබට ලැබෙන අවස්ථාවන් අපතයා නොදී දක්ෂාකාරයෙන් ප්‍රයෝජන ගන්න. ඔබ එහෙම කළොත් ඔබ හිතනවටත් වඩා යහපත් ප්‍රතිඵල දීර්ඝකාලීනව ඔබේ අධ්‍යාපන කටයුතු නිසා ඔබට ළඟා කරගන්න පුළුවන් වෙවි. ඔබ එහෙම කළේ නැත්නම් ඔබට අනාගතයේදී පසුතැවීමට සහ මීටත් වඩා මහන්සි වී වැඩ කටයුතු කිරීමට කාරණා යෙදේවි. ඒ නිසා හරි තීරණ ගන්න සහ ක්‍රියාත්මක කරන්න දක්ෂ වෙන්න. ඔබේ ආදර සම්බන්ධතා සහ විවාහය පෞල් ජීවිතය ගැන අපි කතා කළොත් ඔබ මේ කාලෙදී ඔබේ පාර්ශවයෙන් වෙන්න ඕන යුතුයකම් වගකීම් බොහොම කැපවීමෙන් ඉෂ්ට සිද්ධ කරන්න කටයුතු කරන කාලයක් විදිහට හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබේ ආදර සම්බන්ධතා සහ විවාහ ජීවිතය තුළ පුංචි පුංචි දේවල් ලොකු දේවල් කරගෙන ප්‍රශ්න ඇති කරගැනීමේ ස්වභාවයන් නිර්මාණය වෙන්න පුළුවන්. ඒ නිසා ඔබ ඒ කාරණාවේදී බොහොම අවබෝධයෙන් ඉවසීමෙන් ආදරණීයව කටයුතු කරන්න දක්ෂ වෙන්න. එහෙම නැති තාවකාලික හෝ යම් දුරස්ත වීම කලකිරීම ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ඔබේ වෘත්තිමය කටයුතු නිසා අධ්‍යාපන කටයුතු සහ විදේශගත වීම වැනි කාරණා නිසා ඔබට ඔබේ පවුලේ සමීපතමයන්ගෙන් දුරස්තව කටයුතු කරන්න අවස්ථාව නිර්මාණය වෙන්න පුළුවන් මේ කාලෙදී. කොහොම වුණත් ඔබේ මේ කාලේ ගේ දොර කලෙලිය වැටෙන සමහර විට ඔබ අලුත් නිවසකට යන්න අවස්ථාවක් නිර්මාණය වෙන්න නැත්නම් නිවසේ අලුත් වැඩියා කටයුත්තක් සිද්ධ වෙන අලුත් ඉඩමක් අලුත් වාහනයක් මිලට ගන්න අවස්ථාවක් නිර්මාණය වෙන කාලයක් විදිහටත් මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඔබ විදේශගත කෙනෙක් නම් මේ අවස්ථාවන් ඔබට වැඩි වශයෙන් නිර්මාණය වෙන්නත් පුළුවන්. ඒ වගේම අපේ මේ ජ්‍යොතිෂමය පුරෝකතනයන් ඔබ මොන රටේ සිටියත් මේ වෙලාවේ ඒක ඔබට අදාළයි ඔබේ ලග්නයේ එකක් වීම නිසා. විශේෂයෙන්ම මතක් කරන්න ඕන විදේශගත හිතවතුන් අපෙන් නිරන්තරයෙන්ම අහන ප්‍රශ්නයක් නිසා මේ අපි ගෙනෙන ජ්‍යොතිෂමය පුරෝකතනයන් ඔබ ලංකාවේ රැඳී සිටියත් ඔබ විදේශගත රටක හිටියත් ඔබ මේ පෘථිවිය තුල කොතන හිටියත් ඔබට ඒක අදාළ වෙනවා. ඔබේ ලග්නය මේ විශ්වය තුල එකක්ම නිසා ඒ විශ්වීය ග්‍රහ බලපෑම් සහ ඒ ග්‍රහ බලපෑම් තුලින් ග්‍රහ ගමන් තුලින් අපි පුරෝකතනයන් කරන අනාවැකින් එකක් වන නිසා සමපාත වෙන නිසා. නමුත් ඕනම කාලයක් තුලදී ඔබට වඩා සුබ ප්‍රතිඵල ලබා ගත හැකි ස්ථානයකට ඔබ සිටින රට තුල හෝ විදේශගත වී ඔබට යන්න පුළුවන් නම් ඔබට කොහොමත් සාපේක්ෂව සුබ ප්‍රතිඵල වැඩි වශයෙන් නිර්මාණය කරගන්න පුළුවන්. ඒක බොහොම ප්‍රායෝගික තත්ත්වයක්. ඒ තත්ත්වයන් තුල අපි තීරණ ගන්න දක්ෂ වෙන්න ඕනත් ඒ විදිහට අපි ඉක්මනින් අනුගත වෙන්න ඕන ඒ තත්ත්වයන්ට. ඒ වගේම ඔබේ පවුලේ කෙනෙක්ගේ අතිශයින්ම සමීපතමයෙක්ගේ උත්සව අවස්ථාවක් යෙදෙන සහ ඔබට ඒ සංවිධාන කටයුතු වලට වැඩි වශයෙන් සම්බන්ධ වෙන්නත් කටයුතු නිර්මාණය වෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. ඒ වගේම ඔබේ පියාට සාපේක්ෂව වැඩ අධික වෙන කාලයක් වගකීම් සහගත බව වැඩි වෙන කාලයක් වගේම ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය සම්බන්ධවත් ඔබ විශේෂ අවධානයක් යොමු කරන්න ඕන කාලයක් විදිහට මේ කාලේ මතක් කරන්න කැමති. සාරාංශයක් විදිහට කිව්වොත් ඔබ ඔබේ ආදර සම්බන්ධතා විවාහ ජීවිතය පෞල් ජීවිතය තුළ බොහොම පරිණතව ඉවසීමෙන් දූරදර්ශීව කටයුතු කරන්න ඕන කාලයක් සහ ඒ තුලින් ඔබේ දක්ෂභාවය තුලින්ම අවබෝධාත්මක භාවය තුලින්ම සුබ ප්‍රතිඵල නිර්මාණය කරගන්න ඕන කාලයක් සහ එම ඔබට පුළුවන් වෙන කාලයක් විදිහට මේ කාලේ හඳුන්වන්න පුළුවන්. අපි සෞඛ්‍ය සම්බන්ධයෙන් කතා කරොත් විශේෂයෙන්ම ඔබට මේ කාලේ අන් අයව සුවපත් කරන්න මානසිකව හෝ අනිත් අයට උදව් කිරීම තුලින් හෝ අන් අයව සුවපත් කරන්න කාරණා කටයුතු නිර්මාණය වෙන කාලයක් දක්ෂතාවයන් උනන්දුව නිර්මාණය වෙන කාලයක් විදිහටත් හඳුන්වන්න පුළුවන්. ඔබේ සෞඛ්‍ය සම්බන්ධයෙන් කතා කරොත් විශේෂයෙන්ම මොනම හේතුවක් නිසාවත් ඔබ ලෙඩ රෝග වලින් සුවපත් වීම කල් දමන්න එපා. ලෙඩ රෝග තියාගෙන ඉන්න එපා. ඒ වගේම ඔබට ලෙඩ රෝග නිර්මාණය වෙන්න පුළුවන් තත්ත්වයන්ගෙන් ඔබ ප්‍රවේශම් වෙන්න. ඒ වගේම මේ කාලේ ඔබේ නිින්දේ යම් සංකූලතා ඇති වෙන්න පුළුවන්. ඒ නිසා හරි වෙලාවට නිශ්චිත පැය ගණන නිදා ගන්න. ඒ වගේම ગેස්ට්‍රයිටිස් වගේ ආහාර ජීර්ණ පද්ධතිය සම්බන්ධ රෝග ඔබ කාන්තාවක් නම් ගර්භාෂගත සංකූලතා ඔබේ පාදවල සහ දනහිස්වල සංකූලතා අපහසුතා ඇති වෙන්න පුළුවන් කාලයක්. ඒ වගේ මාර්ග අනතුරු හදිසි අනතුරු වගේ තත්ත්වයන් සහ ඒ තුලින් රෝහල් ගත වීම වැනි තත්ත්වයන් නිර්මාණය වෙන්න පුළුවන්. ඒ නිසා විශේෂයෙන් මේ කාරණාවේදී ඔබ බොහොම පරීක්ෂාකාරීව අවධානයෙන් කටයුතු කරන්න. ඒ වගේ මතක් කරන්න කැමති ඔබේ මානසික සෞඛ්‍ය මානසික සැනසීම ගැන මේ කාලේදී විශේෂයෙන්ම ක්‍රියා කරන්න. ඕනෑම පරිවර්තනීය තත්ත්වයක් තුළ ඔබේ හිතේ සතුට සැනසීම රඳවා ගන්න ඔබ දක්ෂ වෙන්න. ඔබ ආධ්‍යාත්මික කටයුතු සහ
මානසික සැනසීම දියුණු කරගන්න පුළුවන් කටයුතු තුළ නිරන්තරයෙන්ම නිරත වෙන්න. ඒ වගේම ඊටාම හොඳ සෞඛ්‍ය සම්පන්න ස්වභාවික ආහාර වේලකට පුරුදු වෙන්න සහ වෙලාවට නිදා ගන්න එක, නිශ්චිත පැය ගාන නිදා ගන්න එක, හරියට වතුර බොන එක වගේ සරල පුරුදු වල ඉඳලා ව්‍යායාම් කිරීම වගේ කාරණාවලටත් ඔබේ අවධානය යොමු කරන්න. ඒ වගේම විශේෂ හේතුවක් නැතුව ඔබ තුල හට ගන්න පුළුවන් සිතේ විඩාපත් භාවයන්, කායික විඩාපත් භාවයන් වගේ තත්වයන් ඔබ තුල ඇති නොවෙන්න කටයුතු කරන්න ඔබ වග බලා ගන්න. ඔබේ දක්ෂභාවය තුල ඔබට බොහොම නිරෝගී සම්පන්නව, ජව සම්පන්නව සතුටින් කටයුතු කරන්න අවස්ථාව නිර්මාණය වේවි. ඒ වගේ මතක් කරන්න කැමති ඔබ මේ කාලේ අසරණ අයට, ගිලනුන්ට, සතුන්ට පිහිට වෙන්න, උදව් උපකාර කරන්න විශේෂයෙන්ම නැඹුරු වෙනවා. ඒ වගේම චැරිටිස් වලට, සමාජ සත්කාර කටයුතු වලටත් ඔබ සම්බන්ධ වෙනවා දකින්න පුළුවන්. ඒ වගේම ඔබේ යහපත් කටයුතු ඔබ මේ ගත කරන සෙනසුරු ඒරාෂ්ටක තත්වයට වුණත් විශේෂ ප්‍රතිකර්මයක්, පිළියමක් විදිහට ක්‍රියාත්මක වෙන බව ඔබට විශේෂයෙන්ම මතක් කරන්න සතුටුයි. මායා ගුරුකුලෙන් විශේෂ අවවාදයක් විදිහට මීන ලග්න හිමියන්ට මතක් කරොත් මේ පරිවර්තනීය කාලයට අවශ්‍ය විදිහට අනුකූල වෙන්න, හැඩගැහෙන්න ඔබ දක්ෂ වෙන්න, පරිණතව දූරදර්ශීව බොහොම ඉවසීමෙන් කටයුතු කරන්න, ක්‍රියාත්මක වෙන්න, ෂණික අරමුණු පසුපස නොගොස් සෑම විටම ක්‍රමික දියුණුවක්, සාර්ථකත්වයක් වෙනුවෙන් මේ කාලේ ක්‍රියාත්මක කරන්න, අනාගතයට අවශ්‍ය ස්ථීර අඩිතාලම ඔබේ කැපවීම තුලින් නිර්මාණය කරගන්න, මොනම හේතුවක් මතවත් අලසකම් සහ වැඩ කල් දැමීම්, අනවශ්‍ය කලකිරීම වැනි ස්වභාවයන් ඔබේ ජීවිතයට එන්න දෙන්න එපා. මේ කාලයේදී හැකිතාක් අන් අයගේ හිතසුව පිණිස, යහපත පිණිස කටයුතු කරන්න උත්සාහ කරන්න, ආධ්‍යාත්මික කටයුතු සමග නිරන්තරයෙන් මේකාත්මික වෙන්න. ඉතින් මේ මතක් කරපු කාරණා තුල ඔබට ජීවිත කාලයටම වැදගත් වෙන ස්ථීර අඩිතාලමක් මේ කාලේදී බොහොම සුබදායී ආකාරයෙන් නිර්මාණය කරගන්න පුළුවන් වේවි. සෑම විටම සුබදායීව සතුටින් සැනසීමෙන් සිටින්න ඔබ දක්ෂ වෙන්න. හොඳයි, එහෙනම් ආයමත් දවසක ඔබට බොහොම ප්‍රයෝජනවත් වෙන ජ්‍යොතිෂමය කාරණා සම්බන්ධයෙන් අපි මුණ ගැහෙමු. මතක ඇතිව අපිව subscribe කරලා තියාගන්න. ඒක ඔබට අනාගතයේදී අනිවාර්යයෙන්ම ප්‍රයෝජනවත් වේවි. අපි හැමදාමත් මතක් කරනවා වගේ උදව් අවශ්‍යයට උදව් කරන්න, උදව් අවශ්‍ය තැන් වලට උදව් කරන්න, ලස්සන හිතක් තියෙන, තේරුමක් ඇති මිනිසෙක් වෙන්න මායා ගුරුකුලයත් සමග සම්බන්ධ වූ ඔබ සියලු දෙනාට සියලු යහපත සැලසේවා. ජය වේවා.